Good morning, everyone. Chindanam Sudarshanan. So let's get started. Now it's about 7 minutes past 5 o'clock in the morning. Avi patangam. In a video, I cut a wet mister. Other Api Katakran and Budakilia optics of ametropia. Optics of ametropia. Ograndano ametropia can impart the gila, right? Ametropia can name. Refractive ray का present में नहीं refractive ray का present में दोनों आप ये क्या ना emetropia तो refractive ray का नेट्टा आप ये क्या नहीं emetropia अंतिम दावसे ये साथ योग का मतलब क्या थी आप ये करेंगे ये गुड़ाक के लावटर objective refraction है क्या ना objective refraction का करेंगे ये तो बोले कि विशेष में objective refraction के जो आप ये retinoscopy एक अगर कथा करा एक विथ मोमेंट का मुकद्द गेस मोमेंट का मुकद्द एक ऐसे में तब गुड़ाक देव कथा करने थी ना अभी आधा विला वितुर नो तब शुट्टा के ये पत्र यान तो उसमें आधा मिनिमम ऑप्टिक्स ऑफ एमेट्रोप एक रिफ्लेक्टिव है उसके नोट लेने पर डर देने में वार देने करना नहीं कोहमा दे ये वाकी प्रश्न के काफी उत्तर बड़ी काल वेला का करने तो अभी खेले में स्लाइड्स वाले हैं तब मानना एक अभी जब मैं डिस्कस करने क्वेश्चन नंबर 75 राइट ऑप्टिक्स ऑफ एमेट्रोपिया तब मैं के मामा प्रश्न दीला थी ना उत्तर पहाड़ दीला थी ना तो गंदा ना तो गंदा मैं किसको करने होनी ट्रू द फॉल्स में केला राइट मैं के मैं वाकी प्रश्न देने के वैलेगत का मतलब है मैं हैमर स्टेटमेंट का क्यों हैमर स्टेटमेंट का क्यों उगना देना नहीं नोड मैं का हर द वैलेगत की ला राइट अरे मांग से लगे वाके मल्टीपल चॉइस क्वेश्चंस वाला उत्तर हाथरेंग हरी पहेंग हरी का हरी डे हरी के देने का तो तनिक्ते वापिस कपड़ा दान नहीं बालों में मेक स्पोकर ना देखते हैं मां हमें टिका गिरला टिका काम होता है मौका करते होते हैं माँ उनके छुट्टा एक्सप्लेन कर देना राइट अब इस्लाम में क्या पढ़ता किए वाला वालों प्रश्न कर दिएगा बालन है द फॉलोइंग आर ट्रू अबाउट मायोपिया तो उन्होंने दाना मायोपिया की हम खाता अंदर के लोग दो टेन नोली व्हाट डू यू मीन बाय मायोपिया के तो उन्होंने दाना एमेट्रोपिया क्या है रिफ्रैक्टिव एरर का प्रेजेंट बिना के लेकिन मामा राइट तो रिफ्रैक्टिव एरर्स मनाता तीन अभी इमेट्रोप क्या है ने रिफ्रैक्टिव एरर का क्या था रिफ्रैक्टिव एरर का क्या है ने नॉर्मली आप ये डिस्क्राइब कराने पैरेलल रेस ऑफ लाइट कम्स एंड फोकस ऑन द रेटिना पहले ने मैं काफी सीधा स्वर एक कथा कर लिया विद द कंडीशन ऑफ रेस्ट नहीं दे तो इमेट्रोप क्या है ने द पैरेलल रेस ऑफ लाइट कम्स एंड नॉट फोकसिंग ऑन द रेटिना विद द कंडीशन रेस्ट ये तो फोकस वे नेत्तम कर देने एक कोई सराहन फोकस वे ने प्लान रखने के लिए ना आप ये तो मायो फोकस कम्युनिकेशन रेस्ट हाइपर हो गया देखे तो फोकस डिफरेंस स्टेटमेंट द प्रिंसिपल फोकस लाइज बिहाइंड द रेटिना मेक स्कोपरिया स्टेपिलोमा suggests axial myopia mukadame posterior stapiloma kene balama manginna ibeda right see axial myopia may be caused by cornea having too strong refractive power right too strong refractive power kam balamu d nuclear sclerosis is a cause of index myopia then balanna api refractive errors igenena thibunata den फोकस එතකොට මේක මයෝපිය අපිට ක්ලැසිෆයි කරන්න පුළුවන් ගොඩක් විදිහට. නමුත් අපි ගොඩාක් දන්නවා three causes, right? මේ
කාරණා තුනක් තියෙනවා මයෝපිය ඇති වෙන්න පුළුවන් හේතු වෙන. එකක් තමයි පළවෙනි එක තමයි ඇක්සියල් මයෝපියා. දැන් සාමාන්‍ය ප්‍රමාණයට පුද්ගලිකට වඩා එයාගේ ඇහැ දිග වැඩි වෙනවා. රයිට්. දැන් වань මෙන්න මේ රූපෙත් තියෙනවා මේ දිග වැඩි නම් මොකද වෙන්නේ? රයිට්. දිග වැඩි නම් රයිට්. එයාගේ ප්‍රයිසස් එක මෙතන ફોકસ වෙන්න ඕනේ ඒක දිග වැඩි හින්දාත් වගේ ඉස්සරහින් ફોકસ වෙනවා. අපි ඒකට කියන ඇක්සියල් මයෝපියා කියලා. රයිට්. දැන් සමහර කට්ටියක් ඉන්නවා කියන්නේ කෝනියක කර්වේචර් එක වැඩි. එහෙම නැත්නම් ලෙන්ස් එකේ කර්වේචර් එක වැඩි. රයිට්. අපි කියන කර්වේචර් මයෝපියා. රයිට්. හරි. සමහර කට්ටියක් ඉන්නවා මේ ඇතුළේ තියෙන ජෙල් එකේ හරි ලෙන්ස් එකේ හරි ඒකස් එක මොකක් හරි ඉන්ඩෙක්ස් එක වැඩි. ඉන්ඩෙක්ස් එක කියන්නේ වර්තනාංගය වැඩි. අන්න ඒකත් මයෝපියා කියනවා. ඒකට කර්වේචර් මයෝපියා axial myopia right curvature නැත්නම් refractive myopia කියලා කියනවා and index myopia මේ වර්ග තුනකට බෙදෙනවා තව myopia එක වර්ග වෙනවා ඔයගොල්ලෝ දන්නවා myopia තව classify කරන්න පුළුවන් ඒක myopia එකේ severity කියනවා ඒ කියන්නේ myopia කොච්චර ප්‍රමාණයක් තියෙනවද කියලා අහනවා right එතකොට අපි normal එතකොට අපි හිතමු high myopia කියන්නේ right high myopia කියන්නේ අපි සාමාන්‍යයෙන් -6 වලට වඩා වැඩි නම් high එතකොට -3 -6 අතර නම් අපි කියනවා moderate right तो -3 වලට වඩා අඩු නම් අපි ඒක කැටගරි කරන්නේ low myopia කියලා. පැහැදිලිද? දැන් මේ වගේ දේවල් ඔගොල්ලෝ ඉගෙන ගන්න ඕනේ. එතකොට මෙතනදී මම කිව්වා දෙයක් තමයි ඔයගොල්ලෝ මතක ඇති. මේ posterior scapuloma කියලා එකක්. ඔයගොල්ලෝ මතකද myopia, axial myopia process, posterior scapuloma කියලා මම මෙතන statement එකක් දුන්නේ. මොකද්ද මේ posterior scapuloma කියන්නේ? scapuloma කියන කතන්දර තමයි සාමාන්‍යයෙන් අපි scapuloma එක describe කරන්නේ outpouching a portion of a globe right outpouching outpouching කියන්නේ මේ පාට මෙතන මේක පිටිපස්සට නෙරලා තියෙන කැලලා right outpouching outpouching a portion of a globe right සාමාන්‍යයෙන් අපි outpouch කියන මේ globe එක සාමාන්‍යයෙන් මෙහෙම හොඳ ලස්සන තියෙනවා මුදින් පිටිපස්සට නෙරාගෙන යනවා වගේ නෙරීම ඒක අපිට ඇහැ ඇතුලේ බලන කොහොමද පේන්නේ මේ තිර මෙතන මොකද පේන්නේ නැති මෙතන මේ පික්චර් එකේ මේ හැරේ තුනී වෙලා මේ පේනවා මේ රෙටින එක හැරේ තුනී වෙලා දැන් මේ ऑप्टिक डिस्क එක හරිය තුනී වෙලා මේ එකට කියන්නේ තමයි පොස්ටීරියර් ස්කැෆිලෝමා කියලා. ගොඩක් වෙලාවට මේ පොස්ටීරියර් ස්කැෆිලෝමා එකක් අපි දකිනවා ඇක්සියල් මයෝපියා කියන කට්ටියගේ ඇක්සියල් මයෝපියා කියන කට්ටියගේ අපි පොස්ටීරියර් ස්කැෆිලෝමාස් දකිනවා. ඒක පොස්ටීරියර් ස්කැෆිලෝමා ඇක්සියල් මයෝපියා හින්දා විතරක් නෙමෙයි. වෙන වෙන හේතු හින්දා ස්කැෆිලෝමා ඉන්න පුළුවන් සමහරට හැකි ඉන්ෆෙක්ෂන් එකක් එහෙම නැත්නම් ට්‍රෝමා එකක් හින්දා පොස්ටීරියර් ස්කැෆිලෝමා පොස්ටීරියර් කියන එක පිටිපස්සේ දින ඉන්න රයිට් පොස්ටීරියර් ස්කැෆිලෝමා රයිට් එතකොට outpouching a portion of a globe right එතකොට outpouching කියන්නේ මෙහෙම මේ වගේ සුට්ටක් ඊට පස්සේ මෙහෙම එතකොට අපි හැතුලෙන් බලපුවම මෙන්න මේ වගේ තුනිය දකින්න පුළුවන් ඒක ගොඩක් ලක් අපි high myopes අපි අපි හැතුල බලනකොට මේ වගේ තුනිය වෙච්ච area එකක් optic disc එක වටේ අපි දකිනවා මේක ඇත්තටම මොකද වෙලා තියෙන්නේ මෙන්න මෙහෙම වගේ ඊට පස්සේ මේ dip වෙච්ච area එක පැහැදිලිනේ right එතකොට තව එකක් තමයි myopia වෙන්න ඕන එක තමයි අපේ index myopia කියන්නේ ගොඩක් කර බලන්න මේ ඔන පහල තියෙන මේ slide එකේ පහල තියෙන pictures වලින් පේන්නේ නැති අපි වයසට යනවත් එක්කම අපේ ක්‍රිස්ටලයින් ලෙන්ස් එකේ සිදුවෙන වෙනස්කම් හින්දා මේක ප්‍රෝටීන් තියෙන ස්ට්‍රක්චර් එකෙන් අපේ ඇඟේ තියෙන ස්ට්‍රක්චර්ස් වලින් ඇඟේ තියෙන අවයව වලින් ප්‍රෝටීන් පර්සන්ටේජ් එක වැඩිම යන තමයි මේ අපේ ඇහි ක්‍රිස්ටලයින් ලෙන්ස් එක ඔයගොල්ලන් දන්නවා මේක සාමාන්‍ය ප්‍රෝටීන් පර්සන්ටේජ් එක 35% විතර ඒ ස්ට්‍රක්චර් එකෙන් ප්‍රෝටීන් තියෙනවා රයිට් ඒකත් මේක වයසට යනවත් එක්කම වෙන්නේ අපි UV වලට එක්ස්පෝෂර් වෙනවා ඒක හේතු හින්දා එන්න මේ ලෙන්ස් එකේ density එක කියන්නේ පැහැය වෙනස් වෙලා density එක වැඩි වෙනවා මේ පේනනේ දැන් මේ පන් සාමාන්‍ය කියන්නේ grade 1 grade 2 grade 3 මේ classify කරලා තියෙන්නේ nucleus keratosis classify කරලා ඒක මේකෙදිත් මොකද කරන්නේ cataract මේකත් cataract එකක් වගේ නම් ඊට පස්සේ මේක ගන්න මේක extract කරන්න ඕනේ cataract එක වගේ හරි ඒතර මේක සාමාන්‍ය nuclei කියන මේවත් අද දුර පාටට වෙන්න පේනවනේ හරි අනේ තමයි nucleus keratosis කියන්නේ ඒක වෙන්නේ nucleus keratosis වෙනකොට මොකද වෙන්නේ ලෙන්ස් එකේ ඩෙන්සිටි එක වැඩි වෙනවා ලෙන්ස් එකේ ඝනත්වය වැඩි වෙනවා ඒතර මොකද වෙන්නේ මෙයාට සාමාන්‍ය පුද්ගලෙක් මයෝපික් තත්ත්වයට හැරෙන්න පුළුවන් ඒතර ඒගොල්ලන් දන්නා වයසට යනකොට සමහර කට්ටියක මයෝපියා වැඩි වෙනවා ප්ලස් තිබ්බ කට්ටියත් මයෝපිය මේ මයිනස් පැත්තට යනවා නේ ඒ කියන්නේ ඒ කියන්නේ ලෙන්ස් එකේ මොකක් හරි කතන්දරයක් සිද්ධ වෙනවා ලෙන්ස් එක විතරක් නෙමෙයි දැන් මම පුළුවන් මම මේ ලෙන්ස් එකේ දේක් තමයි කතා කරන්නේ රයිට් පැහැදිලිනේ එතකොට අපි දැන් ගිහිල්ලා ස්කෝ කරමු අපේ ප්‍රශ්න දැන් ලේසි නේද හරි The principal focus lies
බිහයින්ද රෙටිනා දැන් මයෝපියාවල ප්‍රින්සිපල් ෆෝකස් එක බිහයින්ද රෙටිනා තියෙන්නේ බිහයින්ද රෙටිනා තියෙන්නේ දැන් මේක මේකට උත්තර දාන්න බලන කට්ටිය මේක හරිද වැරදිද කියලා බිහයින්ද රෙටිනා තියෙන්නේ ප්‍රින්සිපල් ෆෝකස් එක හරිද වැරදිද ටග්ගල ස්කෝ කරන්න බලන්න හරිද වැරදිද ඔව් දැන් චැට් එක බොක්ස් එක දාන්න බලන්න මම තප්පර 10ක් විතර ගන්නම් උත්තර ටික බලන්න ඉක්මන් කරන්න right කට්ටිය ඒතකොට මේක principal focus එක retinaking behind නෙවෙයි in front of the retina මේක ඇත්තටම මේ statement එක false මේ statement එක false පැහැදිලි නේ මේ statement එක false right එහෙමනම් අපි ඊළඟට බලමු b the presence of posterior scleroma suggests axial myopia දැන් මම කියලා දුන්නා ඒක පොස්ටීරියර් ස්ටැපිලෝම එකක් දකින්න පුළුවන් නැට ඇක්සියල් මයෝපියා එකයි. ඒක මේක හරියද වැරදිද? දැන් ඒක ස්කෝප් එකෙන් ටක් ගාලා දැන් මම කිව්වා පොස්ටීරියර් ස්ටැපිලෝම එකක් දකින්න පුළුවන් අවස්ථා. ගොඩක් වෙලාවට මයෝ නොවි පොස්ටීරියර් ස්ටැපිලෝම එකක් එන්න පුළුවන්. මොකක් හරි ඉන්ෆෙක්ෂන් එකක් එහෙම නැත්නම් එහෙ මොකක් හරි ට්‍රෝමා එකක් එකේ නතුරක් ලැබෙන්නත් පුළුවන්. රයිට්? නමුත් අපි ගොඩක් වෙලාවට ඇක්සියල් මයෝපියා එකක් දකිනවා. රයිට්? ඇක්සියල් මයෝපියා කියන දකින්න පොස්ටීරියර් ස්ටැපිලෝම එක මේ ස්ටේට්මන්ට් එක ට්‍රූ මම කියනවා මේක කියලා එක්තරා ට්‍රූ කියලා රයිට් පැහැදිලිනේ රයිට් ඕකේ එහෙනම් අපි බලමු තර්ඩ් එක ඇක්සියල් මයෝපියා මේ බී කෝස් බයි කෝනියා හැවින් ටූ ස්ට්‍රොง රිෆ්‍රැක්ටිව් පවර් දැන් කියනවා බලන්න දැන් මෙතන ඇක්සියල් මයෝපියා කියන්නේ ඇක්සියල් ලෙන්ත් එක වැඩි වෙන එකනේ මයෝපියා වලදී මේක නැහැ ඇක්සියල් ලෙන්ත් එක වැඩි වෙලා මයෝපියා ඇති වෙන එක ඒක මෙතනදී මේ ස්ටේට්මන්ට් එක කියන්නේ ඇක්සියල් මයෝපියා මේ බී කෝස් බයි the cornea having too strong refractive power දැන් අපි දන්නවා අපේ ඇහි cornea එකේ power එක වැඩි වුණොත් හරි lens එකේ power එක වැඩි වුණොත් හරි අපි lens powerful වැඩි ඉන්නේ ඒක lens එකේ plus ගතිය වැඩි වෙනවා cornea එකේ plus ගතිය වැඩි වුණාම ඇහෙන් ඉස්සරහටයි focus වෙන්නේ ඒක තමයි myope වෙනවා right too much plus ඒ කියන්නේ අපේ ඇහි plus power එක වැඩි වුණොත් වෙන්නේ අපේ become myope right එතකොට ඇක්සියල් මයෝපියා කියන්නේ කෝනියා එකේ කර්වේචර් කරන. එතකොට මේක ට්‍රූද ෆෝල්ස්ද? ඉතින් ඇක්සියල් මයෝපියා කියන්නේ ඇක්සියල් ලෙන්ත් එක වැඩි වෙන එකනේ. හරි. එතකොට මේකෙදි වෙන්න විදිහක් නැහැ. මොකද්ද? කෝනියා එක කර්වේචර් එක වැඩි කියන එක. කෝනියා එකේ කර්වේචර් එක වැඩි වෙනඳ නෙමෙයි. කෝනියා එකේ කර්වේචර් එක වැඩි වුනොත් එන්නේ එක කර්වේචර් මයෝපියා. රයිට්? ඉන් රයිට්? එතකොට මේ ස්ටේට්මන්ට් එක ෆෝල්ස්. ඕකේ. පැහැදිලිනේ. රයිට්. අපි යමු එහෙනම් ඊළඟ එකට. නියුක්ලියස් ස්ටෝසිස් ඉස් කෝස් of index myopia. ඔව් මම දැන් ඉස්සෙල්ලා කිව්වා මතක ඇති nucleus sclerosis. අපේ වයසට යෑම යනවත් එක්කම අපේ ඇහි lens එකේ density එක වැඩි වෙනවා. ඒතුළු වෙන්නේ refractive index එක වෙනස් වෙනවා. It cause index myopia. දැන් ඔයගොල්ලන් තියෙනවා මේ statement එක true කියලා. ඒක true. වැලිනේ. Okay. අපි ඊළඟට යමු. E high myopia may be treated with clear lens extraction. High myopia may be treated with clear lens extraction. ඔය දැන් අපි හිතමු -18 20 right -15 වගේ ගොඩක් high powers තියෙන ඒ වගේ කරන වැඩයක් තමයි. ඊයගෙ තියෙන ක්‍රිස්නල් ලෙන්ස් මොකද ක්‍රිස්නල් ලෙන්ස් එකේ තියෙනවා සාමාන්‍යයෙන් මුළු ඇහැේම තියෙන රිෆ්‍රැක්ෂන් එකත් එක්ක කරගත්තොත් සාමාන්‍යයෙන් අපි ඇහැේ තියෙන ලෙන්ස් එකේ power එක සාමාන්‍යයෙන් +18 +20 වගේ power එකක් ලෙන්ස් එකේ තියෙනවා. right එතකොට මේ කවුරු හරි myope නම් අයි myope නම් අපි කරන්න මොකද සමහර ලාට ඒගාගේ clear lens extraction lens එක cataract නැතිවත් lens එක අයින් කරලා දාන්න right lens එක දුක යා ඒ එකකින් කියන්නේ හරි නමුත් එයාට cornea එකකින් focus වෙලා ඇවිල්ලා මේ මේ ගානට කියන්නේ 100%ක් නෙවෙයි නමුත් high power එකක් සෑහෙන අඩු කරගන්න පුළුවන් clear lens extraction මේ statement එක හරි හරි clear lens extraction කියන්නේ මේ ඒකයි එතකොට අර cataract surgery එක වගේ lens එක අයින් කරලා දාන්න හැබැයි implant එකක් දාන්න නැහැ පැහැදිලිනේ clear lens extraction එකද මේක high myopia කට්ටියගේ clear lens extraction කරලා මේ මේ මේක හදන්න පුළුවන් so එතකොට මේක statement එක true පැහැදිලිනේ right statement එක true හොඳයි එහෙමනම් අපි ඊළඟ slide එකට යමු බලන්න okay the following are true about hypermetropia දැන් අපි myopia ගැන කතා කරා right මයෝපියා ගැන කතා කරා දැන් අපි හයිපර්මෙට්‍රෝපියා පැත්තට ගිහිලිමු පොඩ්ඩක් බලන්න. දැන් ඔයගොල්ලන් දන්නවා හයිපර්මෙට්‍රෝපියා කියන්නේ මොකක්ද කියලා මම මේ විදිහටම කතා කරා.
හයිපර්මෙට්‍රෝපිය ගැන අපි ගොඩක් දේවල් කතා කරන්න ඕනේ. රිෆ්‍රැක්ටිව් වේගයේදී මයෝපියා කරෙක් කරනවා වගේම හයිපර්මෙට්‍රෝපියා කරෙක් කරන්න ගියා. හොඳේ සාමාන්‍ය පොඩ්ඩක් චැලෙන්ජින් කේස් එකක් තමයි හයිපර්මෙට්‍රෝපියා. ඔයගොල්ලෝ සුළුවෙන් හිතුවට නෑ හයිපර්මෙට්‍රෝපියා වල තියෙන පොඩ්ඩක් මේ හිතන්න ඕනේ දේවල්. අපි බලමු ඉස්සරහා ප්‍රශ්නේ කියවලා එමු. රයිට් ඕකේ. බලන්න A, the principal focus lies in front of the retina. Right? B, accommodation is used to achieve normal vision. C, aphakia is a form of hypermetropia. Okay. D, patients require reading glasses earlier than the normal population. Again, hypermetropic patients require reading glasses earlier than the normal population. Right? Samani. සාමාන්‍ය ජනතාවට වඩා හයිපර්මෙට්‍රෝප් තියෙන කෙනෙක්ට කලින් රීඩින් ග්ලාසස් අවශ්‍ය වෙනවා. ඔකේ. E patients who has hypermetropic refraction following cataract surgery will have problems of both near and distance reading. Right? ඒ කියන්නේ cataract surgery එකක් පස්සේ cataract surgery එකට පස්සේ කාගේ හරි hypermetropic කෙනෙක් වුණොත් එයාගේ hypermetropia පොඩ්ඩක් ඒ කියන්නේ refractive array hypermetropic කෙනෙක් වුණොත් ඒගොල්ලන්ට distance වල වගේම reading වල problem එකක් එනවා. මේක හරිද කියලා බලන් තියෙන. අපි බලමු මේක explanation වල slide එකක් දාලා තියෙනවා කියලා බලලා තියෙන මේකට අපි බලන්න මේකේ මේ සයිඩ් එකේ පෙන්නලා තියෙන දැන් බලන්න මෙන්න මේ මෙතන ඒෆිකියා. ඒ ඒෆිකියා කියන්නේ මේ ලෙන්ස් එක ඇබ්සන්. ලෙන්ස් එක ඇබ්සන්. ඒක අපි කිව්වා හයි මයෝප්ලට. රයිට්. හයි මයෝප්ලට මොකද කරන්නේ? ක්ලියර් ලෙන්ස් එක්ස්ට්‍රැක්ෂන් එකක් කරන්න පුළුවන්. ලෙන්ස් එක අයින් කරන්න පුළුවන්. ඒතර මොකද වෙන්නේ මේ කෝණේ එකේ පවර් එක විතරයි ඉතුරු වෙන්නේ. හරි. ඒතර මේක ඇත්තටම මේකේ ප්ලස් පවර් එක. මේක ඒෆිකියා කියන්නේ ඇත්තටම හයිපරෝප් ගතියක් තමයි තියෙන්නේ. ඒක මොකද අර මයිනස් කරේ නැති වුණා. පැහැදිලිනේ. හරි. ඕකේ. අපි ඉස්සරහට යමු. එහෙල මේක අපි ස්කෝ කරලෙමු. ඒක ලේසියෙන් රයිට්. ඔබ දන්නවා දැන් මේක ස්කෝ කරන විදිය. රයිට්. දැන් බලන්න පළවෙනි එක the principal focus lies in front of the retina. ඒතර in front of the retina ද නෑ. ඒක මේ හයිපර්මෙට්‍රෝපියක් නා ඒක behind the retina. ඒක මේ ස්ටේට්මන්ට් එක false. පිටිපස්සේනකොට මොකද වෙන්නේ අපිට පුළුවන් ක්‍රිස්ටලයින් ලෙන්ස් එකෙන් ඇකමඩේට් කරලා අර පොඩ්ඩක් පිටිපස්සට තියලා තියෙන එක පොඩ්ඩක් ආපෝ රෙටින මත ඇදලා දා ගන්න පුළුවන් නේද? මේ ඇදලා දා ගන්න පුළුවන් නේ. අන්න එතකොට يعني මේ ඇකමඩේෂන් යූස් කරනවා. එතකොට මෙයා නෝමල් කෙනෙක් වෙන්න නම් ඒක හැබැයි හයිපර්මෙට්‍රෝපියා එකේ ඩිග්‍රී එක 90 තමයි වෙනස් වෙන්නේ. හැබැයි ඇකමඩේෂන් කැන් යූස් ටු අචීව් නෝමල් විෂන් ඉන් හයිපර්මෙට්‍රෝපියා. මේකේ ඩිග්‍රී එක හරියටම දීලා නැතිනම් මේක හයි හයිපරෝප්නික්ද? ඒක හයිපරෝපියා හයි කියන්නේ මේක දැන් මයෝපියා ක්ලාසිෆිකේෂන් එකේදී හයි මයෝප් කෙනෙක් කියලා කියන්නේ minus 6 වලට වඩා වැඩි නම් හැබැයි හයිපරෝපියා වලදී හයි හයිපරෝප් කෙනෙක් කියලා කියන්නේ plus 5 වලට වඩා වැඩි නම් හැබැයි plus 5 වලට වඩා වැඩි නම් ඒකෝ දැක්කම දැන් මේ ක්ලාසිෆිකේෂන් එකේ දෙවිධයක් තියෙනවා. ඒකෝ මේ හයිපර්මෙට්‍රෝප් සර තමයි ගයා කියන්නේ ඊගඟ ඇකමඩේට් කරලා try කරන කොහොම හරි පිටිපස්සෙන් තියෙන්නේ. ඉතින් පිටිපස්සෙන් තමයි ඉමේජ් එක තියෙන්නේ ફોකස් වෙන්නේ. ඒක නිසා මේක කරලා ක්‍රිස්ටල් ලෙන්ස් එකෙන් try කරලා මේකලා ફોකස් කරගන්න try කරනවා රෙටින එක මතට. හැබැයි මයෝපියා වලදී ඒක කරන්න බෑනේ. මයෝපියා වලදී තියෙන රෙටින එකෙන් ඉස්සරහට. ඒගොල්ලන් ඇකමඩේට් කරන ට්‍රයි කරොත් මොකද වෙන්නේ? තවත් ඉමේජ් එක බ්ලර් වෙන එකයි වෙන්නේ. පැහැදිලිනේ. ඒකට හයිපරෝප් කෙනෙක්ට පුළුවන් යම්කිසි මට්ටමකට ඇකමඩේට් කරලා අර රෙටින එකේ පිටිපස්සේ තියෙන ඉමේජ් එක රෙටින එක මතට ගන්න. ප්ලස් ගැටි වැඩි වෙනවනේ මොකද ඇකමඩේට් කරනකොට රයිට්. එතකොට ගන්න පුළුවන්. එතකොට ඇකමඩේෂන් ඉස් යූස් ටු අචීව් නෝමල් විෂන් කියන එක ඒක හරි. ඒක හරි නේද? ඒක හරි. රයිට්. ඕකේ. බලන්න ඊළඟ ස්ටේට්මන්ට් එක aphakia is a normal form of hypermetropia. මම කිව්වේ aphakia කියන එක සාමාන්‍ය normal form of hypermetropia. ඒක හරි. aphakia is a normal form of hypermetropia. Right. බලන්න. Patient requires reading glasses earlier than the normal population.
දැන් කවුරු හරි හයිපොමෙට්‍රෝප්ස් ඉන්න නම් ඔය ලේට් 30s වල එහෙම. ඒගොල්ලන් දැක්ලෙන් දන්නේ ඒ එක්ස්පීරියන්ස් එක සාමාන්‍ය 36 30 වල සමහරව 33 34 වෙන්න පුළුවන් හයිපොරෝප්සට. දැන් හයිපොරෝප් කියන්නේ මොකද්ද? මෙයාගේ රෙටිනගේ පිටිපස්සට ફોකස් වෙන්නේ. ඒතකොට මෙයා ළඟ බලනකොට රයිට් ළඟ බලනකොට විශේෂයෙන් වැඩිපුර ඇකමඩේට් කරනවා. දැන් දුර බලලා ළඟ එකක් බලනකොට මෙයා ළඟ බලාගන්න ඊටත් වඩා අමාරුයි. රයිට් ඉතින් normal population normal කෙනෙක්ට වඩා කලින් hyper rope කෙනෙක් හිටියොත් තරුණ වයසේදී එයාට reading glasses අවශ්‍ය වෙනවා ළඟ බලා ගන්න. ඉතින් ඒ කතන්දරේ හරි. right ඒකින්ද මේක තමයි show කරනවා right කියලා. right okay. එතකොට මේ බලන්න ඊළඟ කතාවේ කියලා නම් මට කතාවක් කියන්න තියෙනවා. e patients who has hypermetropic retraction following cataract surgery. cataract surgery එකක් කරලාට පස්සේ right කවුරු හරි පුද්ගලෙක් හයිපර්මෙට්‍රොපික් රිෆ්‍රැක්ෂන් එකකින් එන්නුනා නම් එයාට දැන් ප්ලස් පාව එකක් ආවද කියලා ප්ලස් 1 වගේ පාව එකක් ආවද කියලා හිතමුකෝ. කැටරක් සර්ජරියකින් පස්සේ රිෆ්‍රැක්ෂන් එක කරනකොට මෙන්න මෙයාට ප්ලස් 1 එකක් තියෙන ඩිස්ටන්ස් වලට. රයිට්. එතකොට will have problems for near and distance reading. එතකොට මෙයාට දුර බලන්නත් අමාරුයි ළඟ බලන්නත් අමාරුයි. හරිද මේක? දැන් හිතමු අනිත් පැත්තට අපි කවුරු හරි patient කෙනෙක් කැටරක් සර්ජරියකින් පස්සේ එයා මයෝප් කෙනෙක් වුණා. එයා මයෝපික් රිෆ්‍රැක්ෂන් එකකින් එන්නවා. අපි හිතමු -150 විතර එන්නුනා කියලා. ඒතර මෙයා දුර බලන ප්‍රොබ්ලම් එකක් තියෙනවද? ඔව්, දුර පේන්නේ නැහැ නේ. හැබැයි ළඟ බලන ප්‍රොබ්ලම් එකක් තියෙනවද? ඔව්, ළඟ බලන එච්චර ප්‍රශ්නයක් නැහැ. මෙයා -3 ඉන්නේ. හරි. -3 නේ කියන්නේ ළඟ සාමාන්‍යයෙන් කලින්ට වඩා දැන් මෙයා normal කෙනෙක් විදිහට ළඟට කරගන්න පුළුවන්. මොකද මයෝපියා කියන්නේ ළඟ පේනවා. හරි. හැබැයි මේකෙදි කියන ප්‍රශ්නේ තමයි hypermetropic prescription එකකින් ඉවර වුණා නම් ඒ කියන්නේ එයාගේ රිෆ්‍රැක්ෂන් සර්ජරි එකකින් පස්සේ මෙයාට ප්ලස් 5 එකක් ආවා හිතුව ප්ලස් 1 හරි 150 හරි කියලා. ඒකද මෙයාට දුර පේනවත් අඩුයි. ළඟ බැලුවොත් ළඟට ඊට වඩා ඒකද මෙයාට ප්‍රොබ්ලම්ස් දුර සහ ළඟ දෙකම තියෙන. ඉතින් මේකින්ද කැටරක් සර්ජරි එකක් කරනකොට මේ බයෝමෙට්‍රි එකක් හරියට කරන එකේ වැදගත්කම තියෙනවා. ඒ කියන්නේ ගොඩක් ලොකු බයෝමෙට්‍රි කරන ඔප්ටොමෙට්‍රිස්ට ඒක ළඟ හරි මේ වගකීමක් තියෙනවා හරියට බයෝමෙට්‍රික් එකක් කරලා ඉතින් මේ ස්ටේට්මන්ට් එක ට්‍රූ නේද? මේ ස්ටේට්මන්ට් එක ට්‍රූ. මම ඒක statement එක true කියලා මේ score කරනවා right පැහැදිලිනේ හරි අපි වෙන ඉස්සරහට යනවා තව දෙකක් කතා කරන්න ඕනේ hypermetropia ගැන මේ hypermetropia දැන් classify කරන්න පුළුවන් දැන් hypermetropia classifications තියෙනවා එතකොට මේකදී අපි hypermetropia තියෙනකොට තමයි මම මෙතන slide එකේ දාලා නැහැ ඔබ ඉස්සරහට ඉගෙන ගන්න පුළුවන් වෙයි hypermetropia කියන්නේ total hypermetropia දෙන ඒකට hypermetropia තව ආවේගේ define කරනවා classify කරනවා manifest hyperopia latent hyperopia kiyala right manifest kiyanne mokadda latent kiyanne mokadda eka samahara hypermetropia ape hangil hem thiyenone samahara ape cyclopegic refraction ekak karana cyclopegia dala thamai samahara ciliary muscle tone ekak hema relax karaganna right eke e latent ekak eken hangil adine eke thina facultative absolute kiyala thi me wage hyperopia poddak classify wenawa right total manifest total hyperopia thiyena e total hyperopia kiyanne manifest wi latent hyperopia දෙකම එකතු වෙනවා තමයි total hyperopia. ඊට පස්සේ ආපහු latent එක classify වෙනවා facultative right and absolute කියලා. ඉතින් ඒක hyperopia classification එකේදී මම එක චුට්ටක් මතක් කරන්න ඕනේ දෙයක් කරේ right. අපි ඒක මතක් කරගෙන අපි චුට්ටක් ඉස්සරහට යනවා right. එතකොට අපි මෙතන මම මේ slide එකක් දාලා දෙන්න පොඩ්ඩක් මොකද discuss කරන්න අපි ඒක බලමු ඉස්සරහට right. ඔබ බලමු question number 77 දැන් මම මේ අද මම discuss කරන්න මේ ප්‍රශ්න මම කියන්නේ optics of ametropia. ඒකට අපි දැන් පිළිදැක් කලින්ම slide එකේ myopia ගැන කතා කරගෙන ආවා. hyperopia ගැන කතා කරගෙන ආවා. optics of ametropia දැන් astigmatism ගැන තමයි ටිකක් කතා කරලා බලමු. හරි. දැන් මම ප්‍රශ්න. ප්‍රශ්න කියවලා අපි පොඩ්ඩක් යමු ඉස්සරහට. A regular astigmatism has the principal meridians at 90 degrees to each other. Right. B. Oblique astigmatism occurs when the principal meridians do not lie at 90 degrees to each other. Matakraga nolangi pandem. Right. Okay. Irregular astigmatism is seen in patients with keratoconus. Okay. D. Astigmatic eye produce an image known as Turner's conoid. E. Astigmatic image cannot be fully corrected with spherical lenses. Right, hari. Apne astigmatism patter mukad kiyanne
කතන්දර චුට්ටක් බලලා එමු. රයිට්. ඒක ඉගෙන ගිරගෙන ඉමු. රයිට්. දැන් බලන්න. ස්ටිග්මටිසම් කියන්නේ මොකක්ද කියලා මම ඔයගොල්ලන්ට පැහැදිලි කරලා දීලා තියෙනවා. ස්ටිග්මටිසම් මේක්ස් බ්ලර් ඉමේජ් ඔන් ද රෙටිනා ඩියු ටු කර්වචර් ඩිෆරන්සස් ඔෆ් ඊදර් කෝනියා ඕර් ඉන් ද ක්‍රිස්ටලයින් ලෙන්ස්. රයිට්. ක්‍රිස්ටලයින් ලෙන්ස් එකේ හරි කෝනියා එකේ හරි curvature difference එකක් හින්දා ඇහැ ඇතුලේ blur picture එකක්. ඒතුළු ඔයගොල්ලන් දන්නවා hyperopia හෝ myopia වල point to point focus එකක් නෙන්නේ. ඒ කියන්නේ එක්කෝ myopia වල retina එකෙන් ඉස්සරහට focus වෙනවා. එතන එහෙම නැත්නම් retina එකෙන් පිටිපස්සට focus වුනොත් අපි කියනවා hyperopia කියලා. දැන් මේ astigmatism වලදී වෙන්නේ මේක ඉස්සරහට focus වෙන්නත් පුළුවන්. හැබැයි එක spot එකක් නෙවෙයි. දැන් දෙකක් විතර focus වෙන මොකද curvature difference එකක් හින්දා නේද? දැන් උදාහරණයක් බලන්න මෙන්න මේක. මෙන්න මේ මේක cornea කියලා හිතන්නකෝ. මේක කෝණ එක තියෙනවා. දැන් බලන්න මේ 90 ඩිග්‍රීස් මෙරිඩියන් එක. මේ 90 ඩිග්‍රීස් මෙරිඩියන් එකේ කර්වේචර් එක වෙනයි. බැල් මෙන්නොත් එහෙම මේ 180 ඩිග්‍රීස් එකේ කර්වේචර් එක වෙනයි. මේ 90 100 වෙන්න ඕනේ නැහැ. හරි? කර්වේචර් එක වෙනයි. ඒක මොකද වෙන්නේ බලන්න මේ නිල් පාට ඉරෙන් මේ කර්වේචර් එක වැඩි පැත්තකින් පව එක වැඩි නේ කෝණ එකේ ළඟට ફોකස් වෙනවා. කර්වේචර් එක අඩු පැත්තෙන් මොකද වෙන්නේ? පව එක අඩු හින්දා ඒක ඊට වඩා චුට්ටක් දුරට ફોකස් වෙනවා. ඒතර මේක ස්ටිග්මටිසම් වලදී අපිට ફોકલ પોઈન્ટ્સ දෙකක් එනවා. අඩුම තරම අපි ලේසියට කියවන්නේ ફોકલ પોઈન્ટ્સ දෙකක් කියලා කියමු. ඊට වඩා වෙන්නත් පුළුවන්. රයිට්. එතකොට මෙන්න මේ ස්ටිග්මටිසම් එක තුනම අර වගේ අපිට බ්ලර් පික්චර් එකක් තමයි එන්නේ. පැහැදිලිනේ? එතකොට මේ ස්ටිග්මටිසම් අපිට වර්ග කරන්න පුළුවන් රෙගියුලර් සහ ඉරෙගියුලර් කියලා. ඒක මොකද මේ රෙගියුලර් කියන්නේ හැම වෙලේම මේ අපි ගන්න ප්‍රින්සිපල් මෙරිඩියන්ස් දෙක, ප්‍රින්සිපල් මෙරිඩියන්ස් දෙක හරියට පර්පෙන්ඩිකියුලර් නැත්නම් අංශක 90කින් වෙනස් වෙනවනම් රයිට් ගොඩක් වෙලාවට එහෙම වෙනවා රයිට් එහෙම වෙනස් වෙනවා නම් අපි කියනවා රෙගියුලර්. ඒතකොට රෙගියුලර් ස්ටිග්මටිසම් මම ඔයගොල්ලන්ට කලින් වර්ග කරලා දුන්න මහත්තයා ගැටි රයිට් විත් ද රූල් වෙනත් පුළුවන් අගේන්ස්ට් ද රූල් වෙනත් පුළුවන් ඔබ්ලික් වෙනත් පුළුවන්. ඔබ්ලික් කියන්නේ 90ටයි 180ට නැතුව 175 35 විදිහට මම මෙතන මෙන්න 175 35 ඒ ඕනි පැත්තකට ගියත් හැබැයි ප්‍රින්සිපල් මෙරිඩියන්ස් දෙකේ අතර වෙනස හරියට අංශ 90ක් හැම පැත්තකම තියෙනවා. ඒක තමයි රෙගියුලර් කියන්නේ. ඒක ප්‍රින්සිපල් මෙරිඩියන්ස් දෙකේ අතර වෙනස අංශක 90ක් නැත්නම් අංශක 90ක් වැඩි හෝ අඩු වෙලා තියෙනවා නම් ඒකෙන් අපි සලකන්නේ රෙගියුලර් ස්ටිග්මටිසම් කියලා. එහෙනම් ඒක ඉරෙගියුලර්. ඒ කිය ඉරෙගියුලර් ස්ටිග්මටිසම් අපි හිතමුකෝ ඉරෙගියුලර් ස්ටිග්මටිසම් අපිට ක්ලැසිෆයි කරලා අයින් කරන්න ලේසියි. මොකද ඉරෙගියුලර් ස්ටිග්මටිසම් ගැන අපි වැඩි කතා කරන්නේ ඉරෙගියුලර් ස්ටිග්මටිසම් අපිට කණ්ණාඩි වලින් කරෙක් කරන්නත් බෑ. ඒක ස්පෙෂලිටි කන්ටැක්ට් ලෙන්සස් එහෙම ඕනි. ඒ ඉරෙගියුලර් ස්ටිග්මටිසම් වලට හේතු වෙන දෙයක් තමයි ගොඩක් වෙලාවට කොමන් වෙන්නේ තමයි කෙරටොකෝනස්. එහෙම නැත්නම් පිලොසිඩ් මාජිනල් ඩිජෙනරේෂන් ඒ වගේ දේවල්. රයිට්. ඒ තමතරව එහෙර මොකක් හරි අනතුරක් එම් සිදුනොත් කෝණියක ඉරගිවිල වෙන්න පුළුවන් රයිට්. කෝණික කෙරටොකෝනස් පෙරියුසිඩ් මාජිනල් ඩිජෙනරේෂන් ඒ වගේ දේවල් රයිට්. එතකොට ඒවා ඉරගිවිල ස්ටිග්මටිසම් මෙතන ප්‍රින්සිපල් මෙරිඩියන්ස් දෙක හරියට පර්පෙන්ඩිකියුලර් වෙන්නේ නැහැ. දැන් තැන්වල ફોකස් කරන තේ එහෙම අර ફોකස් වෙන තැන් වැඩි හින්දා ඉරගිවිලන්නේ මේ වලගොඩල ඉන්නා වගේ කෝණියකේ. දැන් තැන්වල ફોකස් කරන අපිට හරි ફોකස් පොයින්ට් එකක් ගන්න බැහැ. ඒකෙන් තමයි කණ්ණාඩියක් අපිට හදන්න බෑ රයිට්. දැන් කණ්ණාඩියක අපිට මෙරිඩියන්ස් දෙකකින් ફોකස් කරලා දෙන්න පුළුවන් කොහොමද? දැන් අනිත් පැත්තේ තව මෙරිඩියන් දෙක තුනකට වඩා තියෙනවා නම් එහෙම. ඒ වගේ ඒවා හදන්න අමාරුයි. ඒකට වෙනම ස්පෙෂලිටි කන්ටැක්ට් ලෙන්ස් මේකත් එන්න. දැන් ඇත්තටම මගේ ඉන්ට්‍රස්ට් ඒක තමයි මේ ඉරෙගියුලර් ස්ටිග්මටිසම්. දැන් ඔයගොල්ලන් දන්නවා ගොඩක් කට්ටිය මම ගොඩක් කලකට ඉන්ට්‍රස්ට් මේ හදන්න බැරි දේවල් හදන්න. රයිට්. ඉරෙගියුලර් ස්ටිග්මටිසම් තමයි මගේ ඉන්ට්‍රස්ට් ඒක. සහ ස්පෙෂලයිස්ඩ් ඒක මම ඒක ගොඩක් කලකට ඒ පැත්ත තමයි වැඩ කරන් යන්නේ. ඉතින් අමාරු කේසස් කරගන්න බැරි ඒවා වලට පොඩ්ඩක් ඇටින්න නැගෙත් පොඩි මේ කික් එකක් තියෙනවනේ. හරි. එතකොට අපි ඉරෙගියුලර් ස්ටිග්මටිසම් මයින් කරමු. දැන් ඒක හරි. ඒක රෙගියුලර් ස්ටිග්මටිසම් කියන්නේ මම ආපහු කියනවා ප්‍රින්සිපල් මෙරිඩියන්ස් සහ පර්පෙන්ඩිකියුලර් ඩිජෙනරේෂන්. එතකොට මේක 90 ඩිග්‍රීස් 180 ඩිග්‍රීස් වෙන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට කියලා දෙන්න රෙගියුලර් ස්ටිග්මටිසම් වලදී මොකක්ද විත් ද රූල් මොකක්ද ගේස් රූල් කියලා. දැන් බලන්න මෙතනදී මම මෙන්න මේ චාට් එක දාලා තියෙනවා ඒකයි ඔයගොල්ලන්ට. දැන් බලන්න මේ අංශක 90ට මම කියලා තියෙන අංශක 90ට 30ක් වැඩියෙන් කියන්නේ අංශක 90 30ක් ඉතුරු කරාම කියද අංශක 120යි. අංශක 90 30ක් අඩු කරොත් කියද 60යි. අන්න මේ රේන්ජ් එක ඇතුලේ ඇක්සිස් එකක් එනවනම් රයිට්. මේ රේන්ජ් එක ඇතුලේ ඇක්සිස් එකක් එනවනම් අපි අන්න ඒකට කියනවා රයිට්. ඇක්සිස් එක આવොත් මයිනස් ලින්ක් ඇක්සිස් එකක් આવොත් අපි කියනවා අගේන්ස්ට් ද රූල් රයිට්. එතකොට 0.30යි අතරයි 0 කියන්නේ 180යි 30යි අතරයි 180න් තව 30ක් අඩුනොත් කියද 150යි 150යි 30යි අතර රේන්ජ් එකක ඇක්සිස් එකක් ආවොත් අපි ඒකට කියනවා විත් ද රූල් රයිට්. කියන්නේ මම මේ කියන්නේ ප්‍රිස්ක්‍රිප්ෂන් එකේ මයිනස් සිලින්ඩර් එක. ඔබන් ප්‍රිස්ක්‍රිප්ෂන් එකක් කියනකොට මයිනස් සිලින්ඩර් එක දැන් මම මේක
පස් හයසරක් කියලා දීලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට ඒක අමතක වෙන්න විදිහක් නැහැ. මතක කරන්න එපා. මයිනස් ලින්ඩ එක අංශක 180 පැත්තට එනවනම් අංශ 180 පැත්තට කියන්නේ අංශක 30ක් උඩට වෙන්නත් පුළුවන් අංශ 30ක් පහළට වෙන්නත් පුළුවන්. රයිට්. එතකොට අංශක 150යි අංශක 30යි අතර එනවනම් මයිනස් ලින්ඩ එකක් අන්න එයා විද්දරු. එතකොට මයිනස් ලින්ඩ එකක් ඔයගොල්ලන්ගේ ප්‍රෙස්ක්‍රිප්ෂන් එකේ ආවොත් අංශක 60යි 120යි අතර අන්න එයා against the rule. ඊට අමතරව දැන් මේ දෙපැත්තම ඇති පැති තියෙනවනේ. රයිට්. එතකොට 30යි 60යි අතර ආවොත් 30යි 60යි අතර ආවොත් අන්න එයා තමයි අපි කියන්නේ ඔබ්ලික්. ඔබ්ලික් කියන එක ඉරෙගියුලරිස්ටික් වර්ෂන් නෙමෙයි, රෙගියුලම තමයි. ඒ කියන්නේ අපි normally අර 90 180 පැත්තෙන් පොඩ්ඩක් ඩීවියේට් වෙලා. රයිට්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඇක්සිස් එක වෙනස් වෙන එක විතරයි. රයිට්. හරි. නමුත් ඒකේ ඔබ්ලික් කියන එක අමුතු ස්ටිග්මටිසම් එකක් නෙමෙයි. සාමාන්‍ය අර විද්ද රූල් එකෙන්ස රූල් වගේම තමයි. රයිට්. එතකොට 30යි 60යි අතර ආවත් ඔබ්ලික් 120යි 150යි අතර ආවත් ඔබ්ලික්. ඒක මේක හැම වෙලේම ඕගලන් දන්නවා. මේ අපි ඇක්සිස් එකක් ගන්නෙ ඇහි බිංදුව ඉඳන් 180ටනේ. එතකොට බිංදුව ඉඳන් 180ට අංශක 180ක් තියෙනවා. මේ ස්ටිග්මටිසම් වර්ග 3ටම මේකෙන් බෙදලා තියෙනවා ඇක්සිස් 30 30 30. රයිට්. 30 30 30. එතකොට සෝරි 30 30 30 නෙමෙයි 60 60. නේ 183ට බෙදුවම 60යි නේ සෝරි. රයිට්. 183ට බෙදුවම 60යි. ඔව්. එතකොට විද්ද රූල් වලට අංශක 60ක් තියෙනවා. අගේන්ස්ට් රූල් වලට අංශක 60ක් තියෙනවා. ඔබ්ලික් වලට අංශක 60ක් වෙනකල් තියෙනවා. දැන් බලන්න මෙතන උගන් පේනවා ඇති විද්ද රූල් වලට අපි ගත්තොත් 0යි 30යි අතර 30යි 0යි 105යි අතර 30යි මෙන්න මෙතන අංශක 60ක් තියෙනවා. දැන් මේ පැත්තට දෙන්න කොහොමද 105යි 30යි අතර. රයිට්. රයිට්. ඒක විද්ද රූල්. දැන් අගේන්ස්ට් රූල් වලට අංශක 60ක රේන්ජ් එකක් තියෙනවා. මේ 60 ඉඳන් 90ට 30යි 90 ඉඳන් 180ට 30යි. ඒකට අංශක 30ක රේන්ජ් එකක් තියෙනවා. ඔබ්ලික් වලටත් එහෙමයි මේ 30 ඉඳන් 60 වෙනකොට අංශක 30යි 120 ඉඳන් 150 වෙනකොට අංශක 30යි. මේ දෙක එකතුනම අංශක 60ක වෙනසක් තියෙනවා. 180 3ට බෙදලා තියෙනවා. විද්ද රූල් අගේන්ස්ට් රූල් ඔබ්ලික් වලට. පැහැදිලිනේ? රයිට්. හරි. එතකොට මම යට චාට් එකේ මුල් දාලා තියෙනෙත් ඒකයි. මේ යට චාට් එකේ දාලා තියෙනෙත් ඒකයි. රයිට්. මයිනස් ලින් එකක් 90 පැත්තට ආවොත් හරි මයිනස් ලින් එකක් 90 පැත්තට ආවොත් අගේන්ස්ට් රූල්. මයිනස් ලින් එකක් 180 පැත්තට 180 පැත්තට ආවොත් විද්ද රූල්. ඒ අතර ආවොත් ඇක්සිස් එකක් ආවොත් 30යි 60යි අතර ඔබ්ලික්. ඇක්සිස් එකක් ආවොත් 120යි 150යි අතර ඔබ්ලික්. හැබැයි ඔක්කොමල රෙගියුලර් ස්ටිග්මටිසම්. ඉරෙගියුලර් ස්ටිග්මටිසම් ගැන ඉන්ක්‍රානි පැහැදිලින්. එතකොට මෙන්න මේ ස්ටිග්මටිසම් වලදී මේ ස්ටිග්මටිසම් ඇහැක රේ ඩයග්‍රෑම් එකක් අපි අඳින සාමාන්‍යයෙන් කාචයකින් ආලෝකය ගමන් කරන විදිය. ඉතින් මේ රේ ඩයග්‍රෑම් එක අඳින විදිය තමයි ස්ටිග්මන්ට් සමයි එක රේ ඩයග්‍රෑම් එකට තමයි අපි කියන්නේ මේ ස්ටර්ම්ස් කොනොයිඩ් කියලා. මේ අඳින ස්ටර්ම්ස් කොනොයිඩ් එක තමයි කියන කොනොයිඩ් ඔෆ් ස්ටර්ම්. රයිට්. ඒකත් බලන්න මේ කර්වේජ් එක වැඩි පැත්තේ අඩු පැත්තේ යනකොට අපි ඇහැක මේක ફોකස් වෙන විදිය බැලුවොත් එහෙම ඉමේජ් එකක් අපි රවුමක් ફોකස් වෙන විදිය බැලුවොත් එහෙම මේ දැන් මේ හරියට මේ ඉමේජ් එක මේ වගේ චුට්ට අපි බලන්න මේ ඔබ්ලොන් විදිහක් තියෙනවා. රයිට්. මෙතන ඔන්න ගානට මේකේ ફોකස් එක වෙනතම මේ ඉර ගහලා තියෙනවා. දැන් මෙතන එක වී කියන්නේ එක ફોකල් පොයින්ට් එකක්. එහෙමම දැන් මේ මෙතන අපි රවුම ફોකස් කරගත්තොත් මේ වගේ මෙන්න මෙතන හොඳට රවුම ફોකස් වෙනවා. දැන් මෙතන අනිත් ફોකල් පොයින්ට් එක මේ ඉර ගහලා තියෙන එකයි. දැන් මෙතන අපි ඉස්සරහින් මේ කතරේ කතරයක් තිබ්බොත් එහෙම ඒ කතරේ ફોකස් වෙන්නේ මෙතනදී මේ පවර්ෆුල් වැඩි හරියේදී හරහා මෙතන ફોකස් වෙනවා. පවර්ෆුල් අඩු එක දුරට ફોකස් වෙනවා මේ. ඊට පස්සේ අන්නේ දේ දෙක අතර මේ වන් මේ අපි දැන් සර්කල් එකක් ගත්තොත් මේ ફોකස් වෙන විදිහ බලන්න මේ ඔබ්ලොන් නේද හරියට සර්කල් එක ફોකස් වෙන්නේ. හැබැයි බලන්න මෙන්න මේ මැද හරියේ සර්කල් එක හොඳට කන්ෆියුස් වෙන්නේ නැතුව කන්ෆියුෂන් නැතුව සර්කල් එක ඔබ්ලොන් හැටියක් නැතුව හොඳට ફોකස් වෙන. ඒ කියන්නේ මේ ફોකල් පොයින්ට් දෙක අතර හරි මැද තමයි. මේ පළවෙනි ફોකල් පොයින්ට් එක මේ දෙවෙනි දෙක අතර හරි මැද තමයි. මේක තමයි අපි කියන්නේ සර්කල් ඔෆ් ලීස්ට් කන්ෆියුෂන්. ඒ කියන්නේ මෙන්න මේ හරි. ලීස්ට් කන්ෆියුෂන් අඩුම සර්කල් එක. ඒක මේ ස්ටර්න්ස් කොනොයිඩ් එකක් ගත්තොත් සර්කල් ඔෆ් ලීස්ට් කන්ෆියුෂන්. ඒක මේ සර්කල් ඔෆ් ලීස්ට් කන්ෆියුෂන් කියන එක හැම වෙලේම අපි රෙටිනා එක මතම තියාගන්න එක හරි වැදගත්. අපි ඒක තමයි ට්‍රයි කරන්නේ. රෙටිනා එක මතම තියාගන්න එක හරි වැදගත්. මම ඔයගොල්ලන්ට කියලා දුන්නා ප්‍රොසිලින් එකේදී හැම වෙලෙම ප්‍රොසිලින් එකේදී කරනකොට රිෆ්‍රැක්ෂන් එක කරනකොට මයිනස් ලින්ද නෝ හැම මයිනස් නෝ 50 සිලින් එකකටම ප්ලස් නෝ 25 පී එකක් එකතු කර ගන්න ඕනේ. රයිට්. එහෙම නැත්නම් හැම මයිනස් 1 සිලින් එකකටම ප්ලස් නෝ 50 පී එකක් එකතු කර ගන්න ඕනේ. හැම මයිනස් නෝ 25 සිලින් එකකටම ප්ලස් 12 එකක් නෝට් 12 එකක් එකතු කරා. ප්ලස් 12 වලින් අපි වැඩ කරන්නේ නැහැ. රයිට්. ඉතින් ඒ ඇයි එහෙම වෙන්නේ? අර සර්කල් ඔෆ් ලීස් කන්ෂනර් හැම වෙලෙම සිලින්ඩර් එකක් දාපු ගමන් ફોකල් පොයින්ට්ස් වෙනස් වෙනව නැහැට. ඒතකොට ඒකේ එහාට මෙහාට එනවා. ආපහු රෙටින එක මත සර්කල් ඔෆ් ලීස් කන්ෆියුෂන් එක ගෙන්න ගන්න තමයි මම චුට්ටක් වැඩිපුර කතන්දරයක් කියන්නේ. අර ප්ලස් එකක් ඉස්සරහින් තියෙනවා. ප්ලස් ලින් එක හැම වෙලෙම ගන්න දන්නවා.
මයිනස් එක රූල් ඔෆ් තම් අපි ප්‍රොසීන රිෆ්‍රෙෂන් එකක් කරනවා නම් රූල් ඔෆ් තම් කියන්නේ මොකද්ද හැම වෙලේම මයිනස් නෝට් 50 සිලින්ඩර් එකක් ඉන්ට්‍රොඩියුස් වෙනකොට රට අපි ස්පියර් එක ප්ලස් නෝට් 25 වලින් විනාශ කරගන්නවා ඒකේ මනිත් පැත්ත අපි ප්ලස් සිලින්ඩර්ස් වලින් කරනවා නම් හැම වෙලේම ප්ලස් සිලින්ඩර් එකක් ප්ලස් නෝට් 50 සිලින්ඩර් එකක් ඇහැට ඉන්ට්‍රොඩියුස් වෙනවා නම් අපි මයිනස් නෝට් 25 වලින් ස්පියර් එක විනාශ කරගන්නවා ඇයි එහෙම කරන්නේ මෙන්න මේ සර්කල් ඔෆ් ලීස් කන්ෆියුෂන් එක හැම වෙලේම හැකි උපරිමයෙන්ම රෙටිනා එක මත තබා ගන්න. රයිට්? පැහැදිලිනේ? රයිට්. ඕකේ. අපි එහෙමනම් ගිහිල්ලා දැන් අපේ ප්‍රශ්නෙට ස්කෝර් කරලා එමු. ඕකේ. බලන්න. බලන්න. Regular stigmatism has the principal meridian at 90 degrees to each other. දැන් හරි මේක බලන්න රෙගියුලර් ස්ටිග්මස මේක ටග්ගල ඔයගොල්ලන් චෙක් කරන බලන්න මේකම ඉන්නවනේ රයිට් ටග්ගල චෙක් කරන බලන්න රෙගියුලර් ස්ටිග්මස මේක හරිද වැරදිද කියලා චෙක් කරන බලන්න රෙගියුලර් ස්ටිග්මස 2 ද ෆෝල්ස් එක දාන්න බලන්න ටග්ගල 2 ද ෆෝල්ස් එක දාන්න බලන්න රෙගියුලර් ස්ටිග්මස has the principal meridian at 90 degrees to each other eka harada wenne regular stigmatism man have le begin principal meridians are perpendicular to each other perpendicular kiyanne mokada hariyata anshika 90 akara thiyana kiyana eka thamai perpendicular kiyanne hari eda principal meridian ekak perpendicular to each other kiyana eka hari neida eka hari api ekena eka score kalemu eka hari kiyana right eka api eka hari principal meridians do not lie at 90 to each other ඉතින් ඒක හරිද වැරදිද දැන් මේ ප්‍රශ්නේ තීරණ අරගෙන ස්කෝර් කරන්න බලන්න oblique astigmatism occurs oblique astigmatism මෙතු වෙන්නේ when the principal meridians do not lie at 90 degrees to each other ඒක හරිද ඒ කියන්නේ oblique astigmatism ආවම principal meridians දෙක අංශක 90ට නැල්ලු ඉතින් මේක true ද false ද දැන් බලන්න කට්ටිය oblique astigmatism මාවත් principal meridian එක අංශක 90ක් තියෙනවා right එතකොට do not කියන එක මේක false හරි ඒක පැහැදිලිනේ මේක false අපි ඒක false කියලා අපි spoke කළා යන්න ඉස්සරහට okay බලන්න ඊළඟ එක c irregular astigmatism is seen in patient with keratoconus මං කිව්වා keratoconus කියන්නේ ඒක common condition එකක් irregular astigmatism අපිට දකින්න හරි ඊට අමතරව පෙලුසිඩ් මාජිනල් ඩිජෙනරේෂන් ඒ කියන්නේ අපේ කෝණයේගේ වටෙන් වට හරින් පොඩ්ඩක් ඒක ඉස්සෙන් අපි ඒක සාමාන්‍ය රිවර්ස් ජියෝමෙට්‍රි ලෙන්සස් එහෙම ෆිට් කරන්න ඕනේ කන්ටැක්ට් ලෙන්සස් ෆිට් කරන මොකද මේවා පොඩ්ඩක් අමාරුයි ස්පෙක්ටකල් ලෙන්සස් වලින් හදන්න පැහැදිලිනේ මේක මම ඔයගොල්ලන්ට කියලා දුන්නා ඉරෙගියුලර් ස්ටිග්මටිසම් ඉස් සීන් ඉන් පේෂන්ට් විත් කෙරටොකොනස් එතකොට ඒ ස්ටේට්මන්ට් එක ට්‍රූ ඉරෙගියුලර් ස්ටිග්මටිසම් හරියට ප්‍රින්සිපල් මෙරියන් එක අංශක 90ක වෙනස් වෙන්නේ නැහැ වෙනස් වෙන අපිට හරි අමාරුයි කන්නඩි කියන D statement again. A stigmatic eye produces an image known as Sturm's conoid. The Sturm's conoid can right image hadane, right? A stigmatic eye. A stigmatism with a ray diagram focus in a video and begin a Sturm's conoid. Conoid of Sturm. A statement take a high. One take a pahali. Okay. Balana. The stigmatic image cannot be fully corrected with spherical lenses.
astigmatic image එකක් cannot be fully corrected with spherical lenses. Spherical lenses වල astigmatism correct කරන්න පුළුවන්ද බැරිද? එහෙනම් astigmatism correct කරන්න මොන වගේ lenses ද පාවිච්චි කරන්නේ? ඔයගොල්ලන් දන්නවා spherical lenses. ඒ කියන්නේ gold, right? ඒකේ spherical එකක් කියන්නේ sphere එකක් කියන්නේ lens එකේ හැම පැත්තෙම තියෙන power එක සමානයි. හැම පැත්තෙම තියෙන power එක සමානයි. Spherical lens එකක් කියන්නේ ඒකනේ. දැන් අපි meridian දෙකක් ගත්තොත් ඒකේ 90 පැත්තට plus 2 180 පැත්තට plus 90 180 ම ගන්න ඕනේ. මේක හැදිවෙන්නේ ලේසින්ද ඒ ගන්න. හැම පැත්තම plus 2. ඒ කියන්නේ meridians දෙකක් අතර දෙකක් ඕ ඒ අතර කිසිම power difference එකක් නැහැ. lens එකක් බැලුවොත් අපි lens meter එක දාලා බැලුවොත් නිකමට අපි spherical එකක් ඕනි පැත්තට lens එක කරකවුවත් මොකද වෙන්නේ? හැම පැත්තටම තියෙන එකම power එක. වෙනස් වෙන්නේ. හැබැයි astigmatism cylinder lens එකක් එහෙමද? නැහැ. cylinder එකේ axis එකක් තියෙනවා. ඔබන් දන්නවා rule of thumb තමයි. thumb එකක් තමයි. cylinder එකේ axis එක දිගේ බලයක් නැත. cylinder lens එකේ axis එක දිගේ බලයක් නැත කියන එක ඔබන් දැනගන්න. එතකොට බලයක් නැහැ කියන්නේ එක lens එකක අපේන powers දෙකක් තියෙනවා. අපි lens meter දාලා කරකවනකොට හරි එහෙම නැත්නම් අපි lens එක meridians දෙකේ powers දෙකක් තියෙනවා. අනිවාර්යයෙන්ම ඒ power difference එක තමයි astigmatism. power difference එකක් තියෙනවා අනිවාර්යයෙන්ම astigmatism තියෙන lens එකක් ඒක. right? astigmatic lens එකක්. එතකොට මේ spherical lenses වලින් නෑ මොකද දන්නවා astigmatism තියෙන්නේ ඇහි කෝණයේ හරි lens එකේ හරි curvature දෙකක් හින්දා refractive error එකක් එන එකනේ. right? tan 2 තුනකට focus වෙන. tan 2 තුනකට focus වෙන. tan 2කට focus වෙන එක අඳුරන්නේ අපේ meridians දෙකක් කොනේ කරන්නේ. එතකොට මේක spherical lens එකකින් clear කරන්න බෑ. ඒක අනිවාර්යයෙන්ම cylindrical lens එකක් ඕනි. එහෙම නැත්නම් spherical cylindric spherical lens එකයි cylindric එකයි දෙක combine කළා අපිට correct කරන්න වෙනවා. ඒක විදිහට ඕගොල්ලෝ දන්නවා. අර principal meridian එකේ principal meridian එකේ focus එක වෙන විදිහ අනුව right principal meridian එකේ focus වෙන විදිහ අනුව අපි astigmatism classify කරන්න ඕගොල්ලෝ මතකනේ. simple myopic, simple hyperopic, compound myopic, compound hyperopic and mix කියලා. අන්න එතකොට සමහර වෙලාවට plano cylinder එකක් වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ cylinder lens එකක් විතරක් වෙන්නත් පුළුවන්. සමහරක spiro cylinder එකක් වෙන්නත්. ඒ කියන්නේ cylinder එකයි spherical එකයි දෙක combine කරලා correct කරන්න වෙන වෙලාවල් තියෙනවා. එතකොට astigmatism cannot be fully corrected with spherical lenses කියන statement එක හරි නේද? astigmatic image cannot be fully corrected with spherical lenses. ඉතින් හරි නේද? It cannot be corrected with fully lenses. It has to have a cylindrical lens or a spherical cylinder. Okay. Right. අපි එන ඉස්සරහට යමු. Right. අපි අද කතා කරගෙන ඉන්නේ optics of ametropia. දැන් anisometropia. මම මගේ මීට සරි ගානකට කලින් anisometropia ලොකු ඔබන් description එකක් දුන්නා. බලමු මේ statement එක කියවලා. Right. ඔබලන් දැන් මේක ස්කෝ කරන්න ඕනි. Right. මම මේක පොඩ්ඩක් පැහැදිලි කරන්න ඉන්න මම මේ ප්‍රශ්න කියවලා නෙමෙයිකෝ. Right. හරි බලන්න. Anisometropia occurs when the two eyes have different refractive errors. නබ හිතා ගන්න දැන් මොකද මේ ප්‍රශ්න ලේසිලා තියෙන්නේ. Right. B. Anisometropia of more than one diopter in hypermetropic patient can usually be controlled to accommodation of more hypermetropic eye. දැන් මම මේ ප්‍රශ්න වල තේරුණා. කවුරු හරි anisometropic කෙනෙක් ඉන්නවා. එයාගේ ඇහි difference එකක් තියෙනවා 1 diopter. Hypermetropia කියලා හිතන්නකෝ. Hypermetropic කියන්නේ ඇහි ඇහෙන් පිටිපස්සේ focus වෙලා තියෙනවා. හරි? අපි හිතමු මෙහෙම එකක් plano අනිත් එක අපි හිතමුකෝ plus more than 1 diopter කියලා කියන්නේ. එකක් plano අනිත් එක plus 150. Right? අන්න එකක් plano අනිත් එක plus 150. Right? එතකොට මේක කියන්නේ අර plus 150 කියන ඇහැ accommodate කරලා මෙයාට එක හදා ගන්න පුළුවන්. එතන මේ පැත්තේ තනින් accommodate කරලා මේක 1 diopter එක overcome කර ගන්න පුළුවන් කියන එකයි මේ statement එකේ කියන්නේ. Right? අපි බලමු. C. Anisometropia is common cause of amblyopia in patients with uncorrected low myopia. Then anisometropic කෙනෙක් ඉන්නවා කියන්නේ කො myopia, right? Uncorrected. හැබැයි powers දෙකක් තියෙනවා. S2 එකක් වගේ එකක් plano එකක් -2 කියලා. Right? එතකොට they can be amblyopic. Right? Amblyopic කෙනෙක් වුණොත් low myopia කෙනෙක්. හරි? Low myopia. Low myopia කෙනෙක් දැන් ඔයගොල්ලෝ දන්නා low myopia කෙනෙක් ලෙස වෙන්නේ කොහොමද? -3 වලට වඩා අඩු නම්. Right?
ආපෝ මේ ස්ටේට්මන්ට් එක කියනවා ඇනිසොමෙට්‍රෝපියා ඉස් අ කොමන් කෝස් ඔෆ් ඇම්ලෝපියා. ඇම්ලෝපියා වෙන්නේ කොමන් කෝස් එකක් ලු රයිට් ඉන් පේෂන්ට්ස් විත් අන්කරෙක්ටඩ් ලෝ මයෝපියා. මයෝපියා පේෂන්ට් කියන්නේ අන්කරෙක්ට් කරේ නැත්නම් මයෝපික් කරෙක්ෂන් එකක් කරෙක්ට් කරේ නැත්නම් රයිට් -3 වලට අඩු -කරෙක්ෂන් කරේ නැත්නම් එයා ඇම්ලෝපික් වෙන්න chance එකක් තියෙනවා. ඒක ලු කොමන්ම කෝස් එක. ඊළඟට බලන්න D anisometropia of recent onset. දැන් මේ හිටියා මුකුත් ප්‍රශ්නයක් තිබ්බා එකපාරම S එකේ power දෙකක් ආවා. recent onset කියන්නේ ඒකනේ ළඟදී ඇති වෙන දෙයක්. right anisometropy of recent onset may be caused by the development of unilateral nucleus sclerosis. දැන් ඔයගොල්ලෝ දන්න nucleus sclerosis කියන්නේ මොකද කියලා මම දැන් අද උදේනම කතා කරා පින්තූර කීපයක් තියෙනවා. දැන් තව ආයතනයක් කියනවා. තව ආයතනයක් කියනවා. nucleus sclerosis කියන්නේ लेंस के स्लाइड के डेंसिटी के विनाशेट रीसेंट ऑनसेट एनिसोमेट्रोपिया पेशेंट के हदीसिये मन पवर्स मेक प्लस माइनस पवर्स एनिसोमेट्रोपिया हेदो यूनिलैटरल यूनिलैटरल बाइलैटरल के एस देखे यूनिलैटरल के हैकर nucleus sclerosis cell. Let's see. E, anisometropia may result from unilateral central serous retinopathy. Eka hai ka central serous retinopathy. Central serous retinopathy mein tabhi na central serous polar retinopathy venna puluwan. Right. Ab chutta isarata gihin emu balanna. Mama slide ek poddak pahadi kala denna. Dan balanna. Oglan dannawa anisometropia අපි මේක ගත්ත ප්‍රශ්නේ anisometropia කියන්නේ මම ඔය ක්ලැසිෆයි කරලා දීලා තිනවා two different refractive errors S දෙකේ refractive errors දෙකක් නะ right එතකොට ඒක මේ anisometropia හැබැයි මේක difference එක අඩුම තරමේ 1 diopter වත් වෙන්න ඕනේ at least 1 diopter difference එකක් වෙන්න ඕනේ අපි anisometropia කියලා ක්ලැසිෆයි කරන්නේ right S දෙකේ refractive errors දෙක powers දෙකක් හැබැයි difference එක 1 diopter වත් තියෙන්න ඕනේ ඒක සමහරලාට උගන් දන්නවා एक पैते है प्लान वेला नहीं पैते है रिफ्रैक्टिव का किन लापी अपना सिंपल एनिसोमेट्रोपिक कंडीशन जो समहार व्यवहार तीनों उगलन देखा दीनो में प्लस हुई माइनस हुई इन्हें बोला राइट अभी अन्य वाली तीनो एंटीमेट्रोपिया राइट प्लस हुई माइनस हुई इन्हें बोला ये तो मिक्स है एनिसोमेट्रोपिक एंटीमेट्रोपिया जो एक कम पाव एक एक कम वार बिना फिर माइनस वन इन्हें बोला नहीं पैते है माइनस थ्री इन्हें बोला अन्न देखो मायो है भाई एकाक माइनस वन एकाक माइनस थ्री यही में ना तो है भाई डायोप्टर का तो डिफरेंस का तीनों ना बुला रहा है राइट ऐसे होता है मैं है रिफ्रैक्टिव रेस के आकर तब मैं यहाँ पे एनिसोमेट्रोपिया के लिए आप को मंगी राइट ओके दम ना ना ये अर्थी बस स्टेटमेंट का तब मैं यूनिलैटरल न्यूक्लियस स्क्लेरोसिस सडन ऑनसेट ऑफ यूनिलैटरल न्यूक्लियस स्क्लेरोसिस राइट मैं of one eye එක පැත්තේ හැක nucleus sclerosis දැන් ඒක සමහර කට්ටිය එහෙම තියෙනවා එක පැත්තේ හැක් හොඳයි අනිත් පැත්තේ nucleus sclerosis එන්න පුළුවන් right එහෙම වුණොත් එහෙම වෙන්නේ මෙයාගේ index එක වැඩි වෙනවා මෙන්න මේ වගේ කට්ටියට myopic shift එකක් එනවා myopic shift එකක් එනවා කියන්නේ මෙයාගේ index එක වැඩි හින්දා මේ lens එකේ මොකද වෙන්නේ මේ දැන් මේ මේක බැලුවොත් එහෙම මේ nucleus sclerosis stage සාමාන්‍ය stage 3 වගේ 2 to 3 වගේ තියෙනවා මෙන්න මේක මේක බැලුවොත් එහෙම nucleus sclerosis stage 4 වගේ නේද මේ nucleus sclerosis stages වලට වෙන් කරනවා right nucleus sclerosis stages වලට වෙන් කරනවා සමහර කට්ටිය අර ගිහිල්ලා join වෙනවා right අපි ඒක stage 1 2 3 4 5 6 කියලා වෙන් කරන්න පුළුවන් ගොඩක් වෙලා අපි stages හතරක් ගැන කතා කරනවා 1 2 3 4 right එතකොට මේ stage 4 කියන්නේ සාමාන්‍යයෙන් lens එකක් implant කරන්න ඕනේ කාලය තමයි මොකද refractive activity සාමාන්‍ය 618 වට වඩා drop වෙනව අනිවාර්යයෙන්ම nucleus sclerosis stage 4 ට එනකොට හරි ඒක ඔයගොල්ලන් දන්නවා lens implant එකට යනවා එතකොට sudden onset of nucleus sclerosis unilateral ඉතින් මේක anisometropic condition එකක් වෙන්න පුළුවන් ඒත් එක්කම අපි කතා කරා අරගේ අන්තිමට වගේ අන්තිම statement එක central serous polyoretinopathy CSR එකක් කියන්නේ right central serous polyoretinopathy කියන්නේ फ्लूडुलेन पुलिस
ස්ට්‍රෙස් එකත් එක්ක නිකන් බිසි ලයිෆ් ස්ටයිල් ගත කරන කට්ටිය තමයි ගොඩක් වෙලාවට වෙන්නේ මේක. හරි යකින් රිද්ම එකේ මේකේ ෆ්ලූයිඩ් ඇකුමුලේෂන් එකක් වෙනවා. ඒක රිද්ම එකේ විදිමිනවා. මේ මැකියුලර් එක හරි විදිමිනවා. එතකොට මෙන්න මේ වගේ කට්ටියගේ එක පාරම ඇහි ප්ලස් ගතිය වැඩි වෙනවා. ඒක හයිපරෝප් ෂිෆ්ට් එකක්. දැන් මං කිව්වා නියුක්ලියස් ස්ක්ලෝසිස් තමයි මයෝපික් ෂිෆ්ට්. ඇහි මයිනස් පැත්තට යන්නේ. හැබැයි සෙන්ට්‍රල් සීරස් රෙටිනෝපති වලින් හයිපරෝපික් ෂිෆ්ට් එකක් දැන් සමහර කට්ටිය එනවා. ඒගොල්ලෝ මෙන්න මේ වගේ කට්ටිය කරෙක් කරනකොට හරි මේ පරිස්සම් වෙන්න ඕනේ. දැන් නෝමල් හිටපු එක්කෙනෙක් හිටවක මම ගොඩක් වෙලාවට මේක යුරිලැටරල් තනිහයක තමයි කැසීට 95ක් 96ක් පොසස් වලින් මේ තනිහයක් තමයි අපි ඉස්ලාම් දකින්නේ. හරි එතකොට එකපාර මෙයාගේ ප්ලස් 1 125 150 වගේ පව එකක් එනුනම් මේ නෝමල් ෆීඩ්බැක් කෙනෙක් එක පැත්තයක ඔයගොල්ලෝ පොඩ්ඩක් සැලකිල්ල දක්වන්නේ ඇයි මේ එකපාර ප්ලස් වැඩි වුනේ කියන එක නිකන් ඉෆෙක්ටිව් වෙන එක ආපුවම කරෙක් කළා යවලා කන්නඩිය දීලා මේ යවන්න හදන්න එපා. ඇයි මේ නෝමල් ෆීඩ්බැක් එක ඇයි එකපාර වල මයිනස් වැඩි වෙනව නම් වයසට ගිහිල්ලා අපිට ඒක හිතා ගන්න පුළුවන් මොකක්ද කතන්දරයක් වෙනවා කියලා. දැන් නෝමල් ෆීඩ්බැක් කෙනෙක් එකපාර මේ තරුණ වයසේ ප්ලස් වැඩි වෙනව නම් ගොඩක් ලාට මං කිව්වා අර යන් ඒජ් එකේ සාමාන්‍යයෙන් වර්කින් ක්‍රවුඩ් එක අතර රයිට් තමන් 30 50 වර කට්ටිය මේක අපි කොමන්ලි දකින්නවා රයිට්. එතකොට දැන් අපි නම් කරන්නේ මොකද කට්ටාලා ඊට පස්සේ දැන් එහෙම ෂිෆ්ට් එක වැඩි වෙලා තියෙනවා රිෆ්‍රැක්ෂන් එකක් කරලා බලලා නමුත් කන්නඩියක් හරි මේ මොකක් හරි එඩ් එකක් දෙන්න කලින් අපි ඇහැ ඇතුළ බලන්න මොකද කරන්න කියලා. ඒක අපි දැන් දකින්න පුළුවන් සාමාන්‍යයෙන් නෝමල් මැකියුලර් ඒරියකේ අපියරන්ස් එක සාමාන්‍යයෙන් දකින්න ගන්න මේ චුට්ටක් මේ හරි චුට්ටක් ඉදිමිලා තියෙනවා අපිට පේනවා රයිට්. අපි ඔප්ටිමොස්කෝප් එකක් පුළුවන් එහෙම නැත්නම් සිට ලෑම්ප් එකේ 90 ඩිග්‍රී දාලා කොම්බල් මේ රිට්මේ බලනකොට මේක වෙන මේ වගේ දේවල් හරි කොමන් ඕන තරම් අපි දකිනවා රයිට්. ඒකට මේකට අපි ඒකට යට කණ්ණඩිය කැදුවොත් මොකද වෙන්නේ? කණ්ණඩිය කැදුවොත් මොකද වෙන්නේ? ආපෝ ඩිලොසින් ආපෝ වෙනස් වෙනවා නේ. ඒකට මේක CSR එක මේක අනිවාර්යෙන් මේක ට්‍රීට්මන්ට් වලට යවන්න ඕනේ. හරි. ඉතින් දැන් මම මේ අදාළ දේවල් කිව්වේ අර ප්‍රශ්නට ස්කෝප් කරන විදිහ. දැන් බලන්න දැන් මෙහෙම අපි හිතමු කාගේ හරි ඇහැක එක පැත්තයක මේ අපි මේ පාචි නැහැ කියලා හිතන්නකෝ රයිට්. එක පැත්තයක ක්ලානෝ අනිත් පැත්තේ ඇහැ ප්ලස් එකක් තියෙනවා රයිට්. ඒතර මෙන්න මේක කියනවා මෙන්න මේ පැත්තේ ඇහැ ක්ලානෝ නම් මේ පැත්තේ ඇහැ අපි හිතමුකෝ ප්ලස් එකක් ඉගෙන ගන්න. රිට් එකේ පිටිපස්සට ફોકસ වෙනවා නම් මෙන්න මෙයාට පුළුවන් මේ ඇහැ ඇකමඩේට් කරලා මේ හැන්ඩෙට් එක මේ ඉමේජ් එක රිට් එකේ මතට ගන්න. රයිට්. මේ ඉමේජ් එක රිට් එකේ මතට ගන්න. රයිට්. කරන්න පුළුවන් දු. ඇනිසොමෙට්‍රෝපිය බල. රයිට්. අපි බලමු දැන් මේ ගිහිල්ලා එක කන්දරේ කරන්න කියලා. ඕකේ. මම දැන් යනවා එහෙනම්. අපේ සයිට් එකට. රයිට්. බලන්න. ප්‍රශ්න. දැන් ගන්න ඕගන් මේ ප්‍රශ්න ස්කෝප් කරන්න පුළුවන්. රයිට්. දැන් ඔයගොල්ලෝ ස්කෝප් කරන්න බලන්න ඕනේ. හරි. දැන් බලන්න. A. occurs when the two eyes have different refractive errors. එතකොට මේ ස්ටේට්මන්ට් එක හරි වරද? ඒක හරි. ඔක ලේසිනේ. මම ඒක හින්දා ඒක refractive powers දෙකක් මේක මම හරි කියලා දාන්න. රයිට්. බලන්න B. of more than one diopter hypermetropic patient can usually be controlled through accommodation of the more hypermetropic eye. More hypermetropic eye එක අපේම hypermetropia තියෙනවා. අපිනම් ප්ලානෝ ප්ලස් 1 විතර වෙන්නත් පුළුවන්. අපි හැම නැත්නම් එක්කෙනෙක්ට ප්ලස් 1 ඊට පැත්තේ ප්ලස් 2. එතකොට අර වැඩි hypermetropic eye එක ඇහැ accommodate කරලා ඒ පැත්තේ මේක පැත්තේ හැගෙනදී ඒ පැත්තේ ඇහැ accommodate කරලා මෙයාට ඒක correct කරගන්න පුළුවන්ලු. අර අනිත් ඇහැ මට්ටමම ගන්න පුළුවන්. ඒත් මේ statement එක හරිද වැරදිද? දැන් ඕක මෙතන score කරන්න ඕනේ. මේකේ වැදගත් දෙයක් තියෙනවා කියන්න මෙතන. ඒකින්ද මම එක කියන්න මේක ඉවර වුණාට පස්සේ මේක score කළා මොකද වෙන්නේ කියලා. දැන් ඕගොල්ලෝ මේක හරිද වැරදිද කියලා කියන්න බලන්න. anisometropic patient කෙනෙක් ඉන්නවලු. එයාගේ එක පැත්තේ ඇහැක hypermetropia වැඩිලු අනිත් ඇහැට වඩා 1 diopter hypermetropic. ඒක මෙයාට පුළුවන්ලු accommodate කරලා මේ පැත්තේ ඇහැ මේ hypermetropic ගැටි overcome කරන්න. මේක true the false right. thanks for කරන්න බාන්න. දැන් කියලා මට අග දා. උත්තරයට දැන් අපම ප්‍රශ්න කියනවා. anisometropy of more than one diopter
in hypermetropic patients can usually be controlled through accommodation of the more hypermetropic eye. දැන් ප්‍රශ්නේ පහලින් මම කිව්වේ S2K refractive errors දෙකක් තියෙනවා, right? refractive errors දෙකක් තියෙනවා. ඒක නේ ඒකනේ anisometropia කියන්නේ. ඒතර මේ plus වැඩි ඇහැ, plus වැඩි ඒ පැත්තේ ඇහැ accommodate කරලා එයාගේ refractive error එක overcome කරන්න පුළුවන්. ඒතර මේ statement එක false. ඇයි false කියන්නේ? right? hypermetrope ලට accommodate කරලා focus කරගන්න පුළුවන් වුණාට යම් කිසි low hypermetrope ලට හැබැයි තනියෙන් focus කරගන්න බෑ accommodate කරන නම් S2ම right accommodation වැඩ කරන්නේ S2ම එකපාර හරිද තනියෙන් තනියෙන් ඒක focus කරන්න බෑ අන්න ඒකින්ද නේද මේ statement එක false වෙන්නේ පැහැදිලිනේ right accommodate කරනවා අර plus වැඩි පැත්තේ වෙනව තනියෙන් යා accommodate කරලා focus කරන්න බෑ accommodate කරනවා ඒක accommodation එක reflex එකේක S2ම එක තමයි වැඩ කරන්නේ පැහැදිලිනේ ඒක තනි ඒ වැඩි පැත්තේ focus කරගන්න බෑ right අනේ ඒක මට පැහැදිලි කරන්න ඕනේ නේද මම තියාගන්න දැන් අලුත් දෙයක් නේ කියලා ගත්තේ ඒක accommodate කරනවා S2ම එකම විදිහට S2ම එකම විදිහට තමයි accommodate වෙන්නේ පැහැදිලිනේ right okay right එහෙනම් අපි බලමු C anisometropia is common cause for amblyopia in patient with uncorrected low myopia right මේක ස්කෝප් කරන් බලන්න low myopia अंडरडेवलप्ड පොඩි ළමයිගෙ ඒක අපි අවුරුදු 9කට 10කට කලින් අනිවාර්යයෙන් හදන්න ඕනේ. මොකද අපිට පේන්නේ මොළෙන්නේ. right ඇහැ කැමරා එකක් විතරයි. ඇහෙන් සිග්නල් ගියාම මොළෙන් තමයි රූපය අඳුරගන්නේ. එතකොට ඇහි ඒක පැත්තේ ඇහැක රිෆ්‍රැක්ටිව් එරර් එකක් හරි වපරයක් කර තිබිලා හරියට මොකක් හරි මෙයාට මොළේට සිග්නල් එක ගියේ නැත්නම් එයාගේ බ්‍රේන් එක ඩෙවලොප් වෙන්නේ නැහැ. පෙනීම දෙන්නේ විෂුවල් කෝටෙක්ස් එකේ ඒ මොළ ඒ පෙනීමට අදාළ කරන හරියට ඩෙවලොප් වෙන්නේ නැහැ මෙයාගේ बलाना එතන මොකද වෙන්නේ මේ බර් පිච් එක මොලේ හිතන මේක මේ මට්ටම තමයි තියෙන්නේ කියලා ඉතින් ඒ ගන්න ඩෙවලොප් වෙලා තියෙනවා. ඒකට මේක ඊට පස්සේ කාලයක ආපහු කරෙක් කරන්න බෑ. හැබැයි දැන් අලුතෙන් සිස්ටම්ස් තියෙනවා පොඩ්ඩක් කරලා දැන් ගොඩක් ඇම්බ්ලොපික් කියන එකක් තියෙනවා අපිට 624 විතර ඉන්න කට්ටිය තියෙනවා නම් වයස වැඩි වෙනවා. අඩුතරම් ලයින්ස් දෙකක් විතර ක්ලියර් කරගන්න පුළුවන් මට්ටම් තියෙනවා. සමහර 66ම ගන්න බෑ. එක එක සිස්ටම්ස් තියෙනවා. නමුත් අර ඇම්බ්ලොපික් කියන කතන්දර ඒකයි අන්ඩර් ඩෙවලොප් අය එක. ඇම්බ්ලොපියා කියන්නේ. એટલે මේ ගොඩක් ලෑදී අන්කරෙක්ටඩ් රිෆ්‍රැක්ටිව් එරර්ස් පොඩි කාලේ අන්කරෙක්ටඩ් රිෆ්‍රැක්ටිව් එරර්ස් තිබුණොත් එහෙම මේ ලෙවල් වෙන්න පුළුවන්. ඒ කියන්නේ හරි පොඩි ළමගේ විෂන් එක you are never too early to check eyes කියලා කියන්නේ. කියන්නේ කොච්චර පොඩිද කියලා නෑ අඳුතරම් කියන්නේ. මොන්ටිසෝරි කරන දවස යනකොටවත් අඳුතරම් එක සැරයක් කරයි eyes check කරන එක. ඒකට අර මේ වගේ දේවල් අහු වෙනවා. ඒක සාමාන්‍ය දර අවුරුදු 4 5 දින යන්නේ. එතකොට අපිට තව කාලයක් තියෙන අවුරුදු 5ක් දරින ඕන මේක හදා ගන්න. right? එහෙම නැතුමුත් එහෙම අපි දැන් ඔබලා කර 66 vision එක ගන්න බෑ. හැබැයි මේක බ්ලයින්ඩ් නෑ. හරි? පේන්නේ නැතිනේ. පේනවා. නමුත් 100% අනිත් පැත්තේ 60 වඩා S2ම වෙන්නත් පුළුවන්. ඒක හැබැයි හැක් වෙන්නත් පුළුවන්. 100% වැඩ කරන්නේ නෑ. ඒක අනිවාර්යෙන් අපි චෙක් කරලා අවුරුදු 8 9 වෙනකොට ඒක හදා ගන්න ඕනේ. right? එතකොට මෙන්න මේ ස්ටේට්මන්ට් එකේ කියන්නේ the refractive error එකක් තමයි myopia කියන්නේ. මේ myopic කට්ටිය low myopia කියන්නේ low myopia කියුවොත් එහෙම මොකද කියුවේ -3 වලට අඩුයි කියලා මම කියනවා low myopia කට්ටියගේ ලොකු chance එකක් තියෙනවා දැන් මෙතන කියනවා is a commonest cause commonම ප්‍රශ්නලු amblyopic වෙන්නේ මේක හරිද වැරදිද මම හිතන්නේ මේ ප්‍රශ්නේ මම සාමාන්‍ය explanation එකක් උගන්වන්න දුන්නා ඒතර මේක හරිද වැරදිද කියලා දැන් ටග්ගා ස්කෝප් කරන්න බලන්න අපරද හැදෙන ටග්ගා ස්කෝප් කරන්න බලන්න මේක so anisometropia is the common cause of amblyopia in patient with uncorrected low myopia. හරිද වැරදිද? එකක් ගා දාන්න බලන්න.
මේ ස්ටේට්මන්ට් එක ෆෝල්ස්. ඇයි ෆෝල්ස් කියලා කියන්නේ? ලෝ මයෝප් කියන්නේ ලෝ මයෝප් කෙනෙක් වුණාම ලෝනේ මයිනස් 3 වලට අඩුයිනේ. ලෝ කියලා තියෙන්නේ ඒකයි. ඒක හරි ඉම්පෝටන්ට් නේ ලෝ කියලා තියෙන එක. හරි. මේගොල්ලන්ට ළමයි ළඟ පේනවනේ. ළඟ පේනවා පේන්නේ නැත්නේ. ළඟ පේනවා. ඉතින් මේක ළඟ පේනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද සිග්නල් එක නේද? දුර බැලුවොත් තමයි චූටි අඩුවක් තියෙන්නේ. හැබැයි මේක හයිපර්මෙට්‍රොප් කියලා දුන්නා නම් anisometrop is a common cause of amblyopia in patients with uncorrected hyperopia and ehena statement ekak hari eda hypermetrop kenek regulanta samanyen laga hariye peenawat adu ichutta dura hariye peenawat adu eka hypermetropic warga anu wenas wenna hodai samahara kattiyeta laga peenne dura peena samahara kattiyeta durai langai dekama peenne ehema wenna kattiyena hypermetrop den me statement ekak hyperop unana hari mela metala low myope kiyala thiyena hinda me galanta amblyopic වලට කෝස් එකක් නෙමෙයි. මොකද ඒගොල්ලන්ට මේ ළඟ හරි අතරමැද හරි ඒ ඔක්කොම ලස්සනට පේනවා. මොළයේ සිග්නල් එක යනවා වෙන්න. ඒත් එක්කම තැවැයි මූව් කරෙක් කරන්න ඕනේ. හැබැයි ඒක amblyopic වෙන්නේ. හැබැයි hyperopia වුණා නම් that's a common cause. ඒත් එක්කම high myope වුණා නම් ඒත් වෙනවා. high myope නම් ඒත් පුළුවන්. මොකද මේක ගොඩාක් ළඟට කරලා බලන්න high වුණොත් ඒක ලොකු chance එකක් තියෙනවා. ඒත් එක්කම high myope වෙලා සමහර කට්ටියගේ තියෙන refractive errors වපර තිනවා දැන් ඒ වගේ හරියට correct කරගෙන නැත්නම් amblyopic condition එක යනවා මේ statement එක හැබැයි it's a low myope and it's a common cause for amblyopia in this anisometropic condition මේ statement එක වැරදි පැහැදිලි නේද ස්ටෝකර් අපි දැක්ක නේද අපි මේ දන්න පොඩි දේවල් වලට සමානලාට මේක අහන විදිහ හරියට මොලේ ඒ අර හරියට මේ concept තේරුම් ගත් නැත්නම් ඒක වගේ නේද හරි important දැන් ඔබ මේක දන්න right okay අපි එහෙනම් ඊළඟ එකට යන්න b anisometropy of recent onset ඔන්න normal කිව්ව recent onset උනා ළඟට ඉඳන් ඔන්න පොඩ්ඩක් එක පැත්තක අවුලක් දැන් anisometropy කියන්නේ ඔගේ ඇස් දෙකේ powers දෙකක් වෙන්න පටන් ගත්තා may be caused by the development of unilateral nucleus sclerosis එක පැත්තක nucleus sclerosis ඇති වෙන එකලු ඇති වෙන එක cause එකක් වෙන්න පුළුවන් anisometropic condition ඕර මම ඒක කිව්වා nucleus sclerosis කියන්නේ එහෙනම් මයෝපික් shift එක වැඩි වෙනවා මයෝපියා ගතිය වැඩි වෙනවා ඒ කියන්නේ ලෙන්ස් එක ඉන්ඩෙක්ස් එක වැඩි ලෙන්ස් එක ඉන්ඩෙක්ස් එක වැඩි වෙනවා කියන්නේ මොකද මේ ළඟට නැමෙනවා නේ ආලෝකය නැමෙන ළඟට ફોකස් වෙනවා ඒතර මොකද වෙන්නේ මයෝපික් shift එකක් ඇති වෙන්න පුළුවන් ඒක anisometropic condition එකක් එන්න පුළුවන් right okay ඒ statement එක true okay ඔය බලමු ඊළඟ එක right anisometropy may result from unilateral central serous retinopathy අර CSR එකක් මං කියවා sudden onset hyperopic condition එකක් එන්න පුළුවන්. හරි ඔය තරුණ කට්ටිය working crowd එක අතර right working crowd එකේ එන්න පුළුවන් කියලා hyperopic shift එකක්. hyperopic shift එකක් වෙන්න පුළුවන් කියලා. මේ research from unilateral center is ඔය statement එකත් අර ඔබ මේක දැක්ක කොහොමද ඒක වෙන්නේ කියලා. මේ statement එකත් true. පැහැදිලිනේ right angle scope කරපු විදිය. okay. අපි හැමනම් ඊළඟ slide එකට යන්න බලන්න. මේ center serous retinopathy කියන්නේ මේ වගේ පේනවා right okay ඒ කියන්නේ ඇහැ ඇතුළේ රෙටින එක තව චුට්ටක් මේ පැත්තට ලඟ වෙලා ඒ කියන්නේ ඒක හයිපරෝපිය තමයි දුරස් වුණා නම් මොකද වෙන්නේ අර පොස්ටීරියර් ස්ටැපිලෝපිය අපේ ඇහැ ලොකු වුණා නම් මයෝපික් shift එකක් වෙන්නේ right ඒක ඇක්සියල් එක දැන් මේකේ බලන්න මේක ඇක්සියල් එක අඩු වෙනවා වගේ කතන්දරයක් නෙමෙයි වෙන්නේ නේද මේ රෙටින එක පැත්තෙන් මෙහෙන් ඉදිමෙනවා එතකොට මොකද වෙන්නේ දැන් මේ පැත්තට මෙහෙන් ඉදිමෙනවා right එතකොට හයිපරෝපිය තේ එක හයිපරෝප් එකේ තමයි තියෙන්නේ. හරි. මෙතන ફોකස් වෙන්න ඕනේ. හරි. පැහැදිලි. මෙතන ફોකස් වෙන්න ඕනේ. මෙහාට ફોකස් වෙන්න ඕනේ. හරි. එන්නේ. හරි. පැහැදිලි. ඒක හයිපරෝපික් shift එකක් තමයි වෙන්නේ. සෙන්ටර් සීරස් රෙටිනොපතිය. හරි. ඕකේ. එහෙනම් ඉස්සරහට බලන්න. With regard to the pinhole. දැන් ඔබ ගන්න ඔබගේ ඔබන් මම ගොඩක් අයට assess මේ assignments එහෙම දීලා තිනවා මේ assignments දීලා තිනවා අපේ trial lens එකේ තියෙන trial lens trial box එකේ තියෙන trial lenses ගැන assignments දීලා තිනවා ඔයාලට පැහැදිලිද මතකනේ
නේද? ඔබ මේවා ලෙන්සස් ගැන දැනගෙන ඉන්න ඕනේ. දැන් මෙතන අහන්නේ මේ පින් හෝල් එක ගැන. බලමු පින් හෝල් එක ගැන ඔබලා දන්න දේවල් මොනවද කියලා. දැන් බලන්න මේ ප්‍රශ්නේ කියවලා පොඩ්ඩක් එක්ස්ප්ලනේෂන් එක දැන් ඒක මොකද මේ ප්‍රශ්නේ මම කියවන්නේ ඒක ප්‍රශ්නේ කියවන විදිහ අනුව මට ඒක එක්ස්ප්ලේන් කරගන්න ලේසි එකයි ඈ. බලන්න පින් හෝල් එක. පින් හෝල් කියන එක ඔබලා දන්නවා. නේද? පින් හෝල් එක කියන්නේ දන්න මම පෙන්නන්න පින් හෝල් එක කියන්නේ මොකක්ද කියලා දන්නේ නැති කවුරු හරි ඉන්නවනම් බලමු. The vision through the pinhole is usually worse in patient with macular disease. Okay. B. It may allow presbyopic patient to read comfortably without glasses correction. C. Failure of the vision to improve to 6/6 with pinhole always indicate the presence of macular disease. Right. Too small a pinhole can affect vision through interference. Okay. බලන්න පින් හෝල් එක දැනගත්තට ගොඩක් දේවල් දැනගන්න තියෙනවා නේ ටයිට් ඔකේ බලමු ඉට් කැන් ඉම්ප්‍රූව් විෂන් ඉන් පේෂන්ට් විත් පොස්ටීරියර් සබ් කැප්සියුලර් කැටරක් දැන් මම මේ මේ ප්‍රශ්නේ මම ඔයකට හදලා දාලා තියෙන්නේ සමහරවල් පින් හෝල් ගැන එක විතරක් නෙවෙයි සමහර ටර්ම්ස් ඔයගලන්ට ඔළුවට යන විදිහට දැන් බලන්න නියුක්ලියස් ක්‍රෝසිස් කියවම මොකක්ද දන්නවද නියුක්ලියස් ක්‍රෝසිස් කියන්නේ මොකක්ද කියලා පොස්ටීරියර් සබ් කැප්සියුලර් කැටරක් රයිට් ද පෝලා කැටරක් බලමු දැන් ඉස්සරහට මම මේක ඔයගලන්ට එක්ස්ප්ලේන් කරලා දෙනවා රයිට් අපි පොඩ්ඩක් මේක ස්කෝ කරන්න කලින් අපි ගිහිල්ලෙමු මේ මේ ස්ලයිඩ් එක. රයිට් ඔයගොල්ලන් දන්නවා ඔයගොල්ලන්ගේ ට්‍රයල් ලෙන්සස් ට්‍රයල් බොක්ස් එක ගත්තම මේ වගේ එක එක ලෙන්සස් වර්ග තියෙනවනේ. රයිට් ඔයගොල්ලන් දන්නවා රෙඩ් රෙඩ් ෆීල්ඩ් එකක් තියෙනවා. රයිට්. එතන මේ ග්‍රීන් ෆීල්ඩ් එකක් තියෙනවා. අපි කියන්නේ රෙඩ් ෆ්‍රී ෆීල්ඩ් එක කියලා කියනවා. ග්‍රීන් ෆීල්ඩ් එකක් තියෙනවා. රයිට්. එතන ඔක්ලූඩ් එකක් තියෙනවා සම්පූර්ණ හැක් වහන්න පුළුවන් ඔක්ලූඩ් එකක් තියෙනවා. ඊට පස්සේ ඔබලන් දැක්ලා තියෙනවා මේ චූ ස්ලිට් එකක් තියෙනවා ස්ලිට් එකක් කියන්නේ චූටි සිදුරක් වෙන හරහට සිදුරක් අපි කියන සිනෝපේක් ස්ලිට් සිනෝපේක් ස්ලිට් කියලා කියනවා රයිට් මේ ස්කිල් දාලා මේක සිනෝපේක් ස්ලිට් එක කියන්නේ මේ මේක වගේ මේ හෝල් එක පින් හෝල් පින් එකකින් හදපු හෝල් එකක් මේ පින් හෝල් කියලා එකක් තියෙනවා මේක හරි වැදගත් ඊට අමතරව මැඩොක්ස් රොඩ් එක කියලා ඉන්න ඔබලන් දැක්ලා තියෙනවා චූටි අරගෙන ටපරමක් වගේ ोल දැන් අපිට අවශ්‍ය විදිහට මේකේ හෝල් එක හදා ගන්න බෑ. මේකේ ස්ටෑන්ඩඩ් මෙෂර්මන්ට් එකක් තියෙනවා. සාමාන්‍යයෙන් මිලිමීටර් 0.95 ඉඳන් සාමාන්‍යයෙන් මම කියන්නේ 0.95 ඉඳන් 0.94ක ඉඳන් 1.74ක් වෙනකන් තමයි සාමාන්‍ය පින් හෝල් එක රේන්ජ් එක වෙන්නේ. හැබැයි කොමන්ලි පාවිච්චි කරන පින් හෝල් එකක සාමාන්‍යයෙන් පින් හෝල් එකේ ඩයමීටර් එක මිලිමීටර් 1.23ක් අතර. පින් හෝල් එකේ ප්‍රමාණය කොච්චරද මිලිමීටර 1.1 1.3ක් 1.2ක් 3ක් වගේ තමයි පින් හෝල් එකේ ප්‍රමාණය රයිට් එතකොට මේකේ සමහර පින් හෝල් රේන්ජ් එකක් තියෙන පින් හෝල් වෙනස් වෙනවා 0.95 මිලිමීටර එක මිලිමීටර තව චුට්ටක් අඩු එකේ ඉඳන් 1.7ක් විතර නිකන් මේ පින් හෝල් එකක් ඕනරට අඩු වුණොත් පින් හෝල් එකේ ප්‍රමාණය අඩු වුණොත් හරියට පින් හෝල් එක නැත්තම් විෂුවල් ඇක්විටි එක ඉම්ප්‍රූව් වෙනවා දැන් ගොඩක් ලාට මේ පින් හෝල් එක තියෙන එක වැදගත් අපිට එක පැත්තේ ඇහැකට දාපුවාම අපිට මේක හිතා ගන්න පුළුවන් මෙයාට රිෆ්‍රැක්ටිවර් එකක් හින්දාද මෙයාට පේන්නේ නැත්තේ නැද්ද කියන කතන්දර. එහෙනම් මේ පින් හෝල් එකේ වැදගත්කම මේකයි. පින් හෝල් එකෙන් අපිට ඩිසයිඩ් කර ගන්න පුළුවන් ඇහැකට දාපුවාම දැන් කවර එකෙක් ආවනම් කියවන්න බැරි නම් විෂුවල් ඇක්ටිවිටි චාට් එක අපි ඒක පින් හෝල් එකක් දැම්මම පස්සේ මෙයාගේ විෂුවල් ඇක්ටිවිටි එක ඉම්ප්‍රූව් වෙනවනම් අපි දන්නවා මේක අනිවාර්යෙන් රිෆ්‍රැක්ටිවර් එකක් තියෙනවා. ඒත් එක අපි හිතමුකෝ කවුරු හරි මිනිස්සෙක් ආවා ඩබල් විෂන් කියාගෙන right කොරල් කෙනෙක් අර ඩබල් විෂන් කියලා දෙක දෙක පේනවා කියන්නේ. එතකොට මේ පින් හෝල් එක වැදගත් අපිට. හරි. එතකොට අපි එකක් බලනවා මේක ඩබල් විෂන් තියෙන S දෙකෙන්ද බයිනොකියුලර් ඩබල් විෂන්ද නැත්නම් මොනොකියුලර් ඩබල් විෂන්ද කියලා අපි බලා ගන්න පුළුවන්. එතකොට බයිනොකියුලර් ඩබල් විෂන් නම් ඒක S දෙකෙන්ම ඇරලා තියෙන ඩබල් විෂන් නෙවෙයි. එක පැත්තේ හැකවහපුවාම එයාගේ ඩබල් විෂන් නැති වෙනවා නම් ඒක බයිනොකියුලර් ඩබල් විෂන්. ඒක තනි පැත්තේ හැකේ හොඳට පේනවනේ. ඩබල් විෂන් නැහැ. S දෙකෙන් ඩබල් විෂන් නැහැ. එක පැත්තේ හැකවහපුවාම එයාගේ ඩබල් විෂන් අඩු වෙනවා. ඒක බලන්න. එතකොට ඒක අපි මේ කෝස් එක හොයන්න ඕනේ. සමහර කට්ටෙක් ඉන්න මොනොකියුලර් ඩබල් විෂන් මොනොකියුලර් ඩබල් විෂන් කියන්නේ මොකද්ද එක පැත්තේ හැක් වැහුවත් ඒ පැත්තේ හැක් දෙක දෙක පේනවා රයිට් එතකොට අපි බලා ගන්නවා මේ දෙක දෙක පේන එක ලොකු කතන්දරයක් වෙන පුළුවන් ඩබල් විෂන් කියන්නේ හරි සීරියස් දෙයක් හරි සඩන් ඔන්සෙට් එක හරි සීරියස් හරි එතකොට
මොනෝකියුලර් ඩබ්ලියුෂන් කියන එකක් අපි බලන්න පුළුවන්. දැන් මේක පැත්ත හකුවාම ඒ ඩබ්ලියුෂන් තියෙනවා. අපිට පින් හෝල් එක දාලා බලන්න පුළුවන් මෙයාගේ ඉම්ප්‍රූව් වෙනවා කියලා. අන්න එතකොට ඉම්ප්‍රූව් වෙනොත් නම් ඒක ගොඩක් ලාට් රිෆ්‍රැක්ටිව් එරර් එකක් හින්දා තමයි වෙන්න පුළුවන්. ඒකට අපිට මේකෙන් අපේ කැසුවක් නෙවෙයි. එහෙම නැත්නම් වෙන මොකක් හක් ලෙඩක් වෙන්න පුළුවන්. නර්ව් ප්‍රොබ්ලම් එකක් වෙන්න පුළුවන්. රෙටින එකේ ප්‍රොබ්ලම් එකක් වෙන්න පුළුවන්. හරි. ඉතින් පින් හෝල් එක හරි වෙලා. ඒකට පින් හෝල් එක අපිට ඕනි විදිහට ගන්න බෑ. ඒකෙත් මෙෂර්මන්ට් එකක් තියෙනවා. නෝමලි කොමන්ලි පාවිච්චි කරන පින් හෝල් එක ඇවිල්ලා 1.2 to 1.3 millimeter hole එක right ඒතකොට අඩු වුණොත් ඒත් visual acuity chart එක බලනකොට ඒකේ vision අඩු වෙනවා ඒකට ඕනකට වැඩි වුණොත් හරියට වැඩි වෙනවා ඒතකොට මේකදී අපි මේ කරන්න pin hole එක දැම්මම අපි දන්නවා සාමාන්‍යයෙන් අපිට ආලෝක කදම්බයක් කියන ආලෝක rays ගොඩක් නෑ අපිට focus වෙන්නේ ඒ pin hole එකක් දැම්මම අපි කියන 1. කියන 1.2 millimeter කියන්නේ අපි සාමාන්‍යයෙන් සලකන සාමාන්‍යයෙන් ආලෝක කියන බොහෝම සුළු ප්‍රමාණයක් සාමාන්‍ය එක කිරණයක් කිරණ දෙකක් වගේ තමයි ඒක හරියට ફોકસ වෙනවා අපිට මේ හරියට මැදට තියෙන මොකද මේක හරියට අපි මැකියුලර් එකට ફોકસ එකක් ගන්න පුළුවන්. ඒක මේ රේ එකක් දිහා මැකියුලර් එකට ફોકસ වෙනවා නම් රිෆ්‍රැක්ටිව් එරර් එකක් +4 to -4 වගේ රේන්ජ් එකක තියෙනවා. +4 to -4 වගේ රේන්ජ් එකක තියෙනවා මේක දාපුවම ටක්කල ඉම්ප්‍රූව් වෙනවා. හරි ඊට වඩා හයි රිෆ්‍රැක්ටිව් එරර් සමහරවිට අපිට ගොඩක් ඉම්ප්‍රූව් වෙන්නෙත් නැහැ මේකේ. නමුත් යම් කිසි ප්‍රමාණයක ඉම්ප්‍රූව්මන්ට් එකක් එනවා. රයිට් +2 to -4 විතර රිෆ්‍රැක්ටිව් එරර් තිබුණා ටක්කල පින් හෝල් එක අපිට අඳුර ගන්න පුළුවන් මේකේ කරෙක් කරනවා. මේක අනිවාර්ය රිෆ්‍රැක්ටිව් එකක් තමයි කියලා. පැහැදිලිනේ. ඒකට හැම වෙලේම මොකද හිතා ගන්න ඕනේ තමයි මේ මේ පින් හෝල් එකක් දක්වාම හැමෝගෙම විෂුවල් ඇකියුටි ඉම්ප්‍රූව් වෙන්නේත් නැහැ. රයිට්? රිෆ්‍රැක්ටිව් එකක් තියෙන කට්ටිය අනිවාර්යයෙන්ම රිෆ්‍රැක්ටිව් එකක් නම් ඉම්ප්‍රූව් වෙනවා. රයිට්? මොකද මේ රේන්ජ් එක අනුව. හැබැයි හැමෝගෙම පින් හෝල් එක දාපුවාම සමහර කට්ටියක තියෙන විෂන් එක අඩු වෙනවා. ඒ අඩු වෙන මොන වගේ කට්ටියද? හ්ම්? ඒ සමහර කට්ටියක පින් හෝල් එක දාපුවාම नॉर्मल प्रमाण नॉर्मल विधि ये तो होता है पिन होल के दम्मा विषय निकालो दें वो क्या दानना मैं पिन होल का दान ने अबे वो क्या दानना ट्रायल फ्रेम का दाल ला मैदर करने दाने मैदर दम्मा में हरी इधर में सिद्धूर इन्हें राइट रे का हरी इधर मैं क्यों लेके तो फोकस हुई ना एक दम्मा में क्या दाहा था इतना මේ පින් හෝල් එක ගැන කියන්න මම පොඩි සුදුක් කරලා අන්නවා මේ පින් හෝල් එක අන්නේ රයිට් ඒක පොඩි පින් හෝල් එක ගැනද කියලා මේ මෙහෙම අන්නවා මම පින් හෝල් එක රයිට් ඕකේ මෙතන තමයි මේ මෙතන තමයි සිදුර මෙතන තමයි සිදුර ඔය සිදුර දැන් මෙහෙන් එන ආලෝක කිරණයක් හරි මෙහෙන් ආලෝක කිරණයක් එනවා හරි දැන් බලන්න මෙතන පින් හෝල් එක හරහා යනවා රයිට් දැන් බලන්න මෙයාගේ මෙතන ගියා ලෙන්ස් එකේ දැන් මෙයාගේ මේ ලෙන්ස් එකේ හරියටම මේ सब कैप्सूल कितना क्या थी ना क्या सब कैप्सूल के लेंस कोर्टेक्स लेंस से कई लेंस के तीन पॉली मल्ला को क्या ना फिर कैप्सूल का आखिर में मित्रने प्रॉब्लम का तीन है मैं हरे मौके अब आ बाल है तीन मित्रने यहाँ आलोक किरण यान ने है बे मेरा पिन होले ने तो मैं वाटे फिटिंग है ना आलोक किरण को मैं कपागन यार इसका सामान्य विषय निकाल तीन हो हाँ सामान्य विषय निकाल पिन होले ने तो दिन है बे पिन होले दम्मा मुकद වටෙන් තියෙන ඔක්කොම ටික બ્લોක් වෙන පින් හෝල් එක හරහා විතරේ ආලෝකයක් මෙතන වැදුණා තීන ප්‍රමාණයට වඩා විෂන් එක අඩු වෙනවා ඊට අමතරව ඒ විතරක් නෙමෙයි අපි හිතමු දැන් මේ ආලෝක කිරණ ඇවිල්ලා වැටෙන්නේ මැකියුල එකනේ මේ මැකියුල එක හරිය මොන හරි ප්‍රශ්නයක් නැහැ දැන් බලන්න මෙතනදී මැකියුල හෝල් එක එහෙම නැත්නම් අපි හිතමු කාගේ හරි මැකියුල ඩිජෙනරේෂන් එක මේ මත මැකියුල එකේ මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒත් විෂන් එක අඩු වෙනවා ඒත් එක මේ විතරක් නෙමෙයි ඔය පින් හෝල් එක දැම්මම අපි මේ රෙටින එකේ වෙන්න පුළුවන් ලෙන්ස් එකේ වෙන්න පුළුවන් එනකම මේ කෝණයේ කිත් මේ වගේ සෙන්ට්‍රල් ස්කාය එකක් කියලා තිබුණොත් එහෙම පින් හෝල් එක දාවගොන් මේ හරියට තමයි අහුවෙන්නේ. එතකොට විෂන් එක අර මේ පැත්තෙන් යන්නේ වගේ විෂන් එක යන්නත් පුළුවන්. රයිට්? මේ පැත්තෙන් යන්නේ වගේ ආලෝක කිරණ යන්න පුළුවන්. මේ පැත්ත ඔක්කොම පින් හෝල් එකේ બ્લોක් වෙනවනේ. එතකොට සෙන්ට්‍රල් හෝල් එක විතරයි තියෙන්නේ. ඒක සෙන්ට්‍රල් හෝල් එක තියෙන තරම මේ කෝණයේ කිත් ස්කාය එක. අන්න විෂන් එකට ඔක්කොනේ. එතකොට හිතන්න එපා. හැම වෙලෙම පින් හෝල් එකක් දැම්මම විෂන් එක ඉම්ප්‍රූව් වෙනවා. දැන් නෑ. පින් හෝල් එකක් දැම්මම විෂන් එක අඩු වෙන කට්ටියක් ඉන්නවා. දැන් මම ඔය කියපු කට්ටිය. රයිට්? පැහැදිලිනේ. එතකොට සාමාන්‍ය පින්හෝල් එක ප්‍රතිෙන්න ඕනි ප්‍රමාණය මම දැන් කියලා දුන්නා පින්හෝල් එක පාවිච්චි කරලා අනිවාර්යයෙන්ම රිෆ්‍රැක්ටිව් එකක් තියෙනවා නම් එයාගේ විෂන් එක ඉම්ප්‍රූව් වෙනවා හැබැයි වෙනත් මොකුත් ප්‍රොබ්ලම් එකක් තියෙන උදාහරණයකට මැකියුල එකේ ප්‍රොබ්ලම් එකක් තියෙනවා නම් ලෙන්ස් එකේ හරි ඩෙන්ස් කැටරක් එකක් තියෙනවා නියුක්ලියස් එකේම එහෙම නැත්නම් අපි හිතමු සබ් කැප්සියුල කැටරක් එකක් තියෙනවා නම් එහෙම නැත්නම් පොස්ටීරිය පෝල කැටරක් එකක් තියෙනවා නම් රයිට් ඒක හරියටම රේ එක යන පාත් එකේ මොන හරි ඔබ්ස්ට්‍රක්ෂන් එකක් තියෙනවා නම් විෂන් එක ඩ්‍රොප් වෙනවා පැහැදිලිනේ රයිට් හරි අපි එහෙම ගිහිල්ලා දැන් අපි මේක ස්කෝ කරගෙන යමු රයිට් ඕකේ දැන් බලන්න මම ස්කෝ කරන්න යන්නේ දැන් ඕගොල්ලන් මේකට ඉන්වෝල්ව් වෙන්න බලන්න
The vision through the pinhole is usually worse in patients with macular disease. On the macular disease, තියෙන කට්ටියගේ pinhole එක දැම්මම තියෙන vision එක අඩු වෙනවා. හරිද වැරදිද? එකක් ගාලා ස්කෝ කරන්න බලන්න. එකක් ගාලා දාන්න බලන්න. අංකල දාන්න. ඕ, right. මැකියුලර් ඩිසීස් තියෙන කට්ටියගේ pinhole එකේ vision එක අඩු වෙනවා. හරි කට්ටිය ඔක්කොම ගොඩක් තේරෙන මේක මේ ස්ටේට්මන්ට් එක ට්‍රූ මොකද මැකියුලර් ප්‍රොබ්ලම් එකක් තිබුණා මැකියුලර් කියන්නේ හරියටම අපේ රෙටිනේගේ සෙන්ට්‍රල් පොයින්ට් එකනේ ඉතින් පින් හෝල් එක වැටෙනවා මම හරියටම මැකියුලර් එකට යන රේ එක ප්‍රශ්නයක් තියෙනවා ඉතින් මැකියුලර් එක විතරක්ම නෙවෙයි හරි අර රේ එක යන පාර්ට් එකේ මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අන්න තියෙනවා වල විශ්ින් එක අඩු වෙනවා රයිට් ඕකේ ඊළඟ එක ඉට් මේ අලව් presbyopic patients to read comfortably without glass correction presbyopes ලට හරි read කරන්න comfortable පුළුවන් නු glass correction එකක් පින් හෝල් එක දැම්මම එහෙම පුළුවන් පුළුවන් right හැබැයි මේක presbyopic ලොකු මේ කොච්චර ප්‍රමාණයද එනෝ පොඩි පොඩි වෙනස් නමුත් normal presbyopes ලට presbyopia එකක් කියන දන්න නෝගන්න presbyopia කියන්නේ අවුරුදු 40 සැනදී කියන එකනේ right accommodation ability එකේ problem එකක් කියන එකනේ හරි accommodate කරන්න අමාරු වෙන හැබැයි pin hole එක දාපුවාම right උගන් දන්නවා සාමාන්‍ය pin hole එක දාපුවාම එක කිරණයක් වගේ යන්නේ හැට right presbyopes වල read කරන්න පුළුවන් right read කරන්න පුළුවන් diffraction එකක් වෙනන්නේ right ඒක හරි statement එක c 1c failure of the vision to improve 6-6 with pin hole always indicate the presence of macular disease හැම වෙලේම 6-6 ඉම්ප්‍රූව් කරගන්න බැරි පින් හෝල් එකක් දාපුවාම මැකියුලර් ඩිසීස් එකක් හින්දාලු. ඒක හරිද වැරදිද? දැන් මම ඒක කොහොමද කියලා දුන්නා. දැන් ස්කෝප් කරන බාන හරිද වැරදිද? මැකියුලර් ඩිසීස් එකක් හින්දාලු හැම වෙලේම පින් හෝල් එක දැම්ම විෂන් එක ඩ්‍රොප් වෙන්නේ. ඒක හරිද වැරදිද? right හොඳයි. ඔව් ඒක ඒක ස්ටේට්මන්ට් එක වැරදි. මොකද හැම්විලේ මැකියුලර් ඩිසීස් එකක් හින්ද නෙමෙයි. මං කියවුවා වගන්ට මැකියුලර් ඩිසීස් එකක් වෙන්න පුළුවන්. සෙන්ට්‍රල් ස්පෝනියස් කා එකක් වෙන්න පුළුවන්. එතකොට අර යන පාත් එකේ තියෙන අර රේ කියන පාත් එකේ තියෙන කැට්‍රැක් එකේ පොස්ටිරියර් සබ් කැප්සියුල් කැට්‍රැක් එකක් වෙන්න පුළුවන්. ඒ වගේ එක එක හේතු වෙන්න පුළුවන් හැම්විලේ විෂන් එකක් නෙමෙයි. හැම්විලේ මැකියුලර් ඩිසීස් එකක්ම නෙමෙයි. පැහැදිලිද? right. අපි බලන්න. Too small a pinhole can affect vision through interference. Monkey, මේ pinhole එකක් ඕන වලට වැඩි වුණත් ඒකේ ප්‍රතිඵලයක් නෑ ඕන වලට අඩු වුණත් නෑ. ඒක උඹගෙන මං කිව්වා මේක interference එකක් වෙන හින්දා pinhole එකක ඊට වඩා චූටක් අඩු වුණොත් එහෙම pinhole එක කියන්නේ අර interference වෙනවා කියන්නේ අර edge එකේ වැඩි level එක ගන්නවා. ඔයගොල්ලෝ මං කිව්වේ interference වර්ග දෙකක් කියලා දුන්නා constructive interference, destructive interference ගියස අපි පටගන්නේ anti reflection coefficient කතා කරන ඒ වගේ මේකේ ඕනරට පොඩි වුණොත් එහෙම මේ හරියදී පින් හෝල් එකේ ඉන්ටර්ෆරන්ස් එකක් ඇති වෙන්න පුළුවන්. එතකොට විෂුවල් ඇප් එක තියෙනවට වඩා අඩු වෙන්න පුළුවන්. සෝ එතකොට පින් හෝල් එක ඕනරට පුංචි වෙන්න බෑ සාමාන්‍යයෙන් මේකේ යම් කිසි මෙෂර්මන්ට් එකක් නම් සාමාන්‍යයෙන් 1.2 1.3 වගේ තමයි කොමන් පින් හෝල් වල සයිස් එක. ඒක මතකයෙන් ඕනරට වඩා අඩු වුණොත් ඒකෙම රිෆ්‍රැක්ටිව් එරේ එක සෝරි විෂුවල් ඇප් එකේ ඩ්‍රොප් වෙනවා ඕනරට වැඩි වුණොත් එහෙම. හරිනේ ඒක දාන්න තියෙන එක මේක ස්ටෑන්ඩඩ් මෙෂර්මන්ට් එක. ඕකේ. ෆයින්. එතකොට අපි ඊළඟ එකට යන් මයික්‍රොෆෝන් ඔෆ් කරන්න අපි ඊළඟ එකට යන් right අපි ඊළඟ එකට යන් it can improve again pinhole can improve vision in patient with posterior subcapsular cataract posterior subcapsular cataract මන්දගේ කිව්වා දැන් sub posterior subcapsular cataract තියෙන කෙනෙක්ගේ vision එක improve වෙයිද පින් හෝල් එකක් දැම්මම ඔස්සේ සබ් කැප්සියුල් කැටරක් එක මතකනේ මම ආව පොඩ පෙන්න දුන්නට මෙදී මේ පොස්ටිර සබ් කැප්සියුල් කැටරක් කැප්සියුල් එකයි ලෙන්ස් එකයි අතර කැටරක් එකක් හැදලා ඒතර මේ පින් හෝල් එක දැම්මම පුළෙන්නේ තවත් විෂන් එක ඩ්‍රොප් වෙනවා ඉම්ප්‍රූව් වෙන්නේ නැහැ නේද රයිට් ඒක තු බේස් ස්ටේට්මන්ට් එක මොකද්ද රයිට් බලන්න
The pinhole can improve vision in patients with posterior subcapsular cataract. The statement take a false name. Improve in any, improve in any. Pahalini, then Pahalini go on the appear scope curricula. Right, okay. Payment is starting here and questionable. The synopaic slit, there was another number, the synopaic slit can be killed. Right, synopaic slit can be, Mangarokan give you minimum game. Minimaker. Synopaic slit can make it. Right. Then one pinhole like extension and then pinhole like a game, a size secretama. Have I? Mim Harahara digger make a paladino. Pernone, synopaic slit can make it. For one of a hell of a pinhole like a game. Have I? May pinhole again shoot a dot take up on a student and make a synopaic slit take and make one make a thin become palma poet. Have I make a pinhole like a promoter to get a machine in a synopaic slit again? Make a follow up me. A promoter of a thing, Sidra. Right, Mukadam is seen a fake seat taken in a way. The make up it at an opita astigmatism theon and astigmatic angle like Anugana Puluan, right? Astigmatism angle Anugana Puluan, right? Eat another without making Tau Pujin Tino, okay? Balamopi. Then Barna, I make Pashi Kavala and Mukadda Barna. It can be used to find principal axis of astigmatism. Makun astigmatism angle, Tino, Ekanugana Puluan kill, I make him the spoke around here, though lazy, right? එතකොට මේ සිනොපෙක් ස්ලිප් එකෙන් අපිට දාලා ඇත්තටම මෙහෙම කරගුවොත් එහෙම මොකද පේන සමහර තැන් වල ටග් ගාලා කියවලා එනවා අපිට ස්ටිග්මැටිසම් ඇන්ගල්ස් වල ප්‍රින්සිපල් මෙරිඩියන් සමහරට අඳුන ගන්න පුළුවන් ඔව් මේ ස්ටේට්මන්ට් එක හරි ඕකේ රයිට් ඊළඟ එක බලන්න ඉට් ඉස් ඇන් ඉලොන්ගේටඩ් පින්හෝල් මංගේ පින්හෝල් එකේ වගේම දිගුවක් ඉලොන්ගේටඩ් පින්හෝල් දැට් රිඩියුසස් බ්ලර් රිසල්ටින් ෆ්‍රොම් ඉමෙට්‍රෝපියා ඉන් මෙරිඩියන් පර්පෙන්ඩිකියුලර් ටු ස්ලිප් එතෙන් මේ ස්ලිප් එක දාපුවාම Ametropia can come the refractive rate of Tina one, right? Refractive of Tina and Ametropia again. The Ametropia and refractive rate of net. Then make a slip take the apu armor, and it hemopath them in the kiln of dock pin on it. Only slip take a haravitra in a head in the allogir, padding, slip take a haravitra, allogir, and any pinhole like them, pinhole like a haravitra, allogir, and any slip take them, mama, slip take a haravitra, allogir, and it petuling in a vacuum block pin. And it's a feeling and name of Commodore Pino. He can appeal them, slip take them on an anopathet. I had a slip take them on anopathet. It will make a sias who petting in a alokin of Commodore on it. Anopathing in a little ahead of me. He can not anipathet. Slip take a sias who petter them motten. Hurry, mummy, anu makes a sogan hemilia, pelican lacing that make only better than expression. A piece slip take a sias who petter them mot. අනිත් හැම පැත්තෙම එක සැරයක් සුව පැත්තෙන් එන ආලෝක කිරණ අපිට හැල්ටුට එනවා. හැබැයි අනිත් හැම පැත්තෙම එන ආලෝක කිරණ બ્લોක් වෙනවනේ. අංශක 90න් 60න් 70න් ඔක්කොම එනම બ્લોක් වෙනවා. එක සැරයක් එන විතරයි හැට හම්බ වෙන්නේ. පැහැදිලිද හරි. දැන් බලන්න උතුර මේක කියලා තින්නේ එකයි. පින් හෝල් එක කියන්නේ elongated pin hole. Synoptic slit is elongated pin hole. බලන්න that reduces blur. ඒක අඩු කරනවලු blurness එක resulting from emetropia and refractive ray එකක් තියෙන එකට කි බ්ලර් එක අඩු වෙනalu in the meridian perpendicular to slit ඒ කියන්නේ slit එක දැම්මට පස්සේ ඊට perpendicular එක හරියට අංශක 90කින් එන ආලෝක කිරණවල තියෙන බ්ලර්නස් එක අඩු කරනවලු ඕනේ දැන් බ්ලර් එකක් වෙනවනම් හරිද මොකක් refractive ray එකක් ඉඳ බ්ලර් එකක් වෙනවනම් slit එක දාවු පැත්ත පැහැදිලි වෙනවනේ slit එක දාවු පැත්තෙන් ආලෝක කිරණ විතර නෑනේ අනිත් පැත්තෙන් ඉනේ බ්ලර්නස් ගැටි අඩු කරනවනේ නේද ඔතන ඒ ස්ටේට්මන්ට් එක හරියි පැහැදිලිනේ රයිට් ඕකේ මෙන්න මේක වැදගත් ඊළඟට හොනේ අපි අපි E එක ස්කෝ කරලා E එක ස්කෝ කරලා අපි මේ චූටි ගණන් දෙකක් තියෙන එක වැඩයක් right E එක බලමු අපි ස්ටේට්මන්ට් ටිකක් විතරනේ ඔයගොල්ලෝ දන්නවා බාන එක දීලා තියෙන්නේ ස්ටිනොපෙයික් ස්ලිට් දැන් මම ස්ලිට් එකේ තියෙන වැදගත්කම අපිට මේ ට්‍රයල් ලෙන්ස් බොක්සස් වල තියෙනකොට අපි හිතන්නේ මේ ලෙන්සස් වල තියෙන වැදගත්කම් හරි මේක ලෙන්ස් එකක් නෙමෙයි හරි මේ වෙන තියෙන ගැජට් කෑලි හරි right okay එවට ගන්න අපි ඔක්සිලරි ලෙන්සස් කියලා ඔක්සිලරි හරි ඒ වගේ දින වැඩ ගන්නවා right බලන්න e synopaic slit can be used to find the best position for optical iridectomy in a patient with corneal scarring corneal scar එකක් තියෙන පුද්ගලයෙක්ගේ right corneal scar එකක් තියෙන පුද්ගලයෙක්ගේ corneal scar එකක් තියෙන මම මේකේ චුට්ටක් බලන්න මම පොඩි මේකක් දැම්මම් කියලා Corneal sky එකක් තියෙන එක්කෙනෙක්ගේ corneal sky එක තියෙන පුළුවන් එක එක තැන්වල එතකොට
අයිරිඩෙක්ටොමි කියන්නේ ඔයගොල්ලන් දන්නවා අයිරිස් එකේ චූටි කෑල්ලක් අයින් කරන එක තමයි අයිරිඩෙක්ටොමි කියන්නේ. ගොඩක් ලාට මේක අයි ප්‍රෙෂර් එහෙම මේව කරන්නත් තියෙනවා. මේ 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 පාලනය කරන්නත් මේක කරනවා. right එතකොට බේස් පොසිෂන් එක හොයා ගන්න. ඒ කියන්නේ විතර මේක බ්ලර් ඒරියක අඩුම වෙන විදිහට මේක මේ අපිට මේ සිනොපෙක් ස්ලිට් එක පාවිච්චි කරන්න පුළුවන් මේක හරි පොසිෂන් එක අපිට හොයා ගන්න. ඒකට අන්දරේ හරිනේ. right ඒක තමයි අපි සාමාන්‍ය ජෙනරලි එක තියෙන්නේ. ඕකේ. අපි දැන් යමු මේ C එකට. හරි මේ C එකට. දැන් මෙන්න මේක බලන්න. ඔන්න බලන්න සිනොපෙක් ස්ලිට් එකක් දාලා තියෙනවලු. right සිනොපෙක් ස්ලිට් එකක් දාලා තියෙනවලු. 90 degrees වලට සිනොපෙක් ස්ලිට් එක දාලා සිනොපෙක් ස්ලිට් එක හැර දාලා එයාට 90 degrees වලට දාලා සිනොපෙක් ස්ලිට් එක දාලා තියෙන්නේ plus 2 වලදී. right plus 2 එක දැම්මමයි and 180 with minus 1 cylinder power required minus 3 දැන් බලන්න මෙන්න මේ ප්‍රශ්නේ සිනොපෙක් ස්ලිට් gives a clear vision when held at 90 degrees with plus 2 Cineplex sheet එක දාලා plus 2 දින්දාමම ඔයාලට clear vision එකක් එනවලු and 180 with minus 2 minus 1 minus 1 දාපුවාම 180 පැත්තට cylinder එක clear වෙනවලු එතකොට අහනවා මෙයාගේ cylinder power එක මොකද්ද කියලා දැන් ඔන්න මෙහෙම දැන් මම මේ මේක හදන්න මම දාන්න දැන් ඔයගොල්ලෝ මේක හදලා දෙන්න ඕනකට right බාන 90 degrees වලට plus 2 ලු right මම දැන් යනවා මේ පැත්ත මම මේ මේක හදලා දෙන්න ඕගන්න එක දාන්න 90 degrees මෙතන මෙන්න 90 degrees වලට බලන්න 90 degrees කියන්නේ මෙතනනේ right 90 වලට 90 වලට මොකද කියන්නේ මේක plus 2 ලු 90 වලට plus 2 ලු right 90 වලට plus 2 ලු right the 180 වලට මොකද කියන්නේ අපි ගිහලා බලමු සුට්ටක් 90 වලට plus 2 ලු 90 වලට plus 2 and 180 with minus 1 180 with minus 1 minus 1 180 වලට right අර බලමු 180 වලට මේ 180 කියන්නේ මේ පැත්ත උගලන් ගන්නවා right 180 වලට right මේකට minus 1 දු අන්න මේක මේ minus 1 නะ අර හඩ අඳගම ටක් ගන්න මේක ඉල දික් වෙනවා ඒකයි නะ minus 180 ලු දැන් බලන්න මෙන්න මේකෙදි කියන්නේ plus 2 වලට 90 ලු 100 වලට minus 1 දැන් ස්ටිනොපෙක් සිට් එක දැම්මා විෂුවල් ඇකිටි දිහා බලනවා තාම චුට්ටක් බ්ලර් වගේ ලු right ඊට පස්සේ plus 2 එකක් ස්ටිනොපෙක් සිට් එක උඩින් plus 2 එකක් දාපුවම අන්න ඒ පැත්තේ මෙරිඩියන් එක හොඳට clear හරි ඒ පැත්තට හොඳට clear වෙලා ආවා ඊට පස්සේ ස්ටිනොපෙක් සිට් එක අනිත් පැත්ත හැරෙව්වා ඒ පැත්ත දැම්මා minus 1 ලු ආවේ දැන් අහනවා සිලින්ඩර් එක අපි මේකේ ප්‍රෙස්ක්‍රිප්ෂන් පොඩ්ඩක් ලියාගෙන යන්න බලන්න මේ ප්‍රෙස්ක්‍රිප්ෂන් එක අපි ඉන්නේ ඔයගොල්ලන් දන්නවා සාමාන්‍යයෙන් අපි ප්ලස් වැඩි පැත්ත ගත්තොත් එම් ඉස්සෙල්ලාම ප්ලස් 2 නේ ප්ලස් වැඩි පැත්ත අපි ප්ලස් 2 අපි ප්ලස් 2 එකයි කියන එක ලියා ගන්න ප්ලස් වැඩි පැත්ත තමයි අපි ඉස්සෙල්ලාම ගන්න right මේ ප්ලස් වැඩි පැත්ත ගන්න එතන හැම වෙලේම සිලින්ඩර් එක මයිනස් වලින් එන්නේ නැහැ නැත්තම් අන්ත ඕනි පැත්තක් ගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ අපි මම ප්ලස් වැඩි පැත්ත ගත්තා සිලින්ඩර් එක ලියන්න අපි ඉඩ තියාගත්තා නම් දැසම ලියා ගන්නවා ඒකේ ඇක්සිස් එක කියද ප්ලස් වැඩි පැත්ත ඇක්සිස් එක මොකද්ද 90 ඒ කියන්නේ ස්පෙරිකල් එක වශයෙන් අපි තෝරගත්තේ plus 1 plus 2 එක ස්පෙරිකල් එක වශයෙන් තෝරගත්ත අපි plus වැඩි එක plus 2 එක පැහැදිලිනේ ඒක මම ලියාගත්තා මෙතන right okay එතකොට සිලින්ඩර් එක කියන්නේ කීයද සිලින්ඩර් එක කියන්නේ මෙන්න මේ මෙරිඩින් එක තෝරගත්ත plus 2 මෙරිඩින් එකයි ඊළඟ මෙරිඩින් එකයි අතර වෙනස power gap එක දැන් මෙතන power gap එක කොච්චරක් තියෙනවද අපි තෝරගත්තේ plus 2 අපි යන්න ඕනි minus 1 වලට එතකොට plus 2 කියන්නේ බින්දු ඉඳන් ඉරේ මේ පැත්තෙන් දෙකක් plus 2 යන්න ඕනේ දැන් minus 1 වලට. ඒ කියන්නේ plus 2 plus 1 බින්දුවට ඇවිල්ලා තව minus වෙනවා. අපි steps 3ක් යන්න ඕනේ. steps 3ක් යන්න ඕනේ. යන්න ඕනේ මොන පැත්තටද? steps 3 යන්න ඕනේ මොන පැත්තටද? minus පැත්තට. එහෙනම් minus 3 යන්න ඕනේ. minus 3 යන්න ඕනේ. හරිනේ? minus 3 යන්න ඕනේ. අන්න බලන්න එතකොට
මයිනස් 3 සිලින් එකක් 90 පැත්තටයි තියෙන්නේ. බලමු අපි දැන් ගිහිල්ලා කල්ගේ උත්තරේ. දැන් බලන්න මේක G G එක මේ C C එක gives a clear vision when held at 90 with plus 2 at 180 with minus 1 cylinder at 180. Cylinder power required is minus 3 cylinder at 90. එතකොට ඒක හරියද වැරදිද? ඒක හරියද වැරදිද? හරිනේ. හරි. minus 3 එකක් ආවා 90 පැත්තට. ඕකේ. ඒක පැහැදිලි. දැන් එනවා බලමු අනිත් එක මේ. අනිත් එක බලමු මේක. D එක බලන්න ඕගොල්ලෝ ඔබ හරිනම් D එක. Gives a clear vision when held at 90 with plus 2. 90 වලට plus 2. And 190 with minus 1. හරි? The lens required to correct the vision is plus 2 with minus 3, 180. Then one prescription will be given. Then make a hard value. Plus 2 got this. The missile had in cylinder power. The cylinder power required is minus 3 cylinder. Take a hurry, minus 3 cylinder. Then make the blue prescription. Then make a hurry. Then Balamapa of Yatanyano. Then are another MI, right? 90 degrees plus 2 and 180 will be minus 1. Hari? Make a money, right? Make a money. Then one make a question. I'm about to make a plus 2, right? Plus 2, 90, right? 90 is a minus 1. And one make a power, make a mini media, the power command, the enemy, may make power committee, make power committee, make it in power committee, make it in the committee, you got the plus 2 with minus 390, plus 2 with minus 390, then one of you critical, but negative. May relative plus 2 with minus 380. It would make a hurry. Nah, method hurrying in only. 90 මේක 9 කියවන හරි plus 2 with minus 3 180 එහෙම නැත්නම් අපිට එන්න පුළුවන් මේකේ තව මොකද්ද පව එකක් මේකේ එන්න පුළුවන් මෙහෙම එකක් minus 1 minus 1 sorry minus 1 with plus 3 minus 1 with plus 3 9 කියවන හරි minus 1 is plus 3 ik transposition ik an api kalin me pati meridian ek thora gattana api issalama me meridian ek thora gattana api etukota wenna mokadda minus 1 ne e meridian ek thora gatta api e meridian thora gattana mokada wenne minus 1 ekak thama issala inne minus 1 neida eda minus 1 wala axis ek mokadda e patte minus 1 wala axis ek mokadda minus 1 wala axis ek 180 minus 1 x is 180 right minus 1 is na minus 1 inda plus 2 වලට කොච්චර වෙනසක් තියෙනවද එහෙනම් plus 3 නේ එහෙනම් ඒක plus 3 right ඒක plus 3 right ඒක plus 3 එතකොට අන්න එහෙම prescription එකෙන් ගන්න හැබැයි මම කියලා දින හැම වෙලේම ඔබ තෝරගන්න මේ plus වැඩි meridian එක තෝරගන්න ඒක හැම වෙලේම cylinder එක minus power එකකින් එනවා හරිනේ minus power එකකින් එනවා එතකොට minus 1 with plus 380 එන්න පුළුවන්. Right? හැබැයි මෙතන දා තින්නේ plus 2 with minus 380. මේ ස්ටේට්මන්ට් එක false. පැහැදිලිද? Right. Okay. ඊළඟට යමු. දැන් බලන්න. Two statements about correcting lens include. The true statement about the correcting lenses. දැන් හරි. බලමු මේක කියවලා එකිනෙක right when a correcting lens is move forward in hypermetrope the image move forward දැන් අපි නම් hypermetrope එකේ lens එකක් දාගෙන plus lens එකක් ඒ plus lens එක ඉස්සරහට කරනකොට image එකත් ඉස්සරහට එනවලු මේක හරිද වැරදිද බලමු b එක when a correcting lens ඔන්න correcting lens එකක් දාලා තිනවා myope කෙනෙකුට b එක ඒකයි right when the correcting lens is move forward correcting lens is move forward lens එක ඉස්සරහට කරනකොට myope කෙනෙක්ගේ image එක පිටිපස්සට යනවා image moves backwards ඒක retina එකේ තියෙන image එක පිටිපස්සට යනවලු අර කණ්ණාඩි ඉස්සරහට උදාහරණ දැන් මෙහෙම
-2 එකක් දාගන්නවා කියලා කිව්වෙ එක්කෙනෙක් කණ්ණාඩියක්. ඒකද එයාගේ දැන් රෙටින එක හරියට ફોකස් වෙලා තියෙනවනේ. රයිට්. කණ්ණාඩි ඉස්සරහට කරනකොට ඉමේජ් එක රෙටිනගෙන් පිටිපස්සට යනවලු. දැන් මම චුට්ටක් කල්පනා කරලා බලන්න. පළවෙනි එක ඒකේ තියෙන එක අනිත් පැත්ත. ප්ලස් ලෙන්ස් එකක් උදාන්න හයිපරොප් කෙනෙක් අවිනු ප්ලස් 1 කියලා. කණ්ණාඩි ඉස්සරහට කරනකොට ඉමේජ් එකත් රෙටිනගෙන් ඉස්සරහට එනවලු. හරිද වැරද්ද පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. C එකත් අපි බලලා ඉමු. C එකද කියන්නේ the effectivity කියන්නේ හොඳට effectivity එක අපි ලෙන්ස් එකේ effectivity එකක් කියනවා. ඒ කියන්නේ ලෙන්ස් එකේ power එක හැදුවම මේක කොච්චර සාධාරණව අපිට අපේ අවශ්‍යතාවය සපුරනවාද effectiveද right the effectivity of the lens increases in myope if the corrected lenses move backwards. ඒ කියන්නේ myope කෙනෙක්ගේ ලෙන්ස් එක ඇහැට සුදුන් ලඟ වෙනකම් backwards ඇහැට ලඟ වෙන තරමට මෙයාගේ effectivity එක ලෙන්ස් එක හොඳට වැඩ කරන ප්‍රමාණය වැඩි වෙනවා. Effectivity කියන්නේ right D the effectivity of the lens is increased in hypermetrope if the corrected lenses move forward. Hypermetrope කෙනෙක්ගේ effectivity එක lens එක ටික ඉස්සරහට කරාම හොඳයි බලන්න කියලා බලමු. E a hypermetrope with early presbyopia right hypermetrope කෙනෙක් ඉන්නවා early presbyopia කියන්නේ ඒ කියන්නේ අවුරුදු 38ක් 36ක් 37ක් 38ක් විතර කට්ටියගේ early presbyopia කියන්නේ ඒකනේ presbyopia සාමාන්‍යයෙන් අපි presbyopia කියන්නේ 40 ඇඳගෙන ඉන්න 40 කියන්නේ early කියන්නේ ඊට කලින් කලින් early presbyopia කියන්නේ සාමාන්‍යයෙන් late 30s වල ඉන්න කට්ටියගේ right a hypermetropic with early presbyopia ඒ කියන්නේ යාර plus correction එකක් දාන hypermetropic කියන්නේ early presbyopia කෙනෙක් හරි right may be able to read clearly by pushing his glasses close to the eye ඇහැට ලඟ කරොත් ඒ hypermetropic කෙනෙක්ගේ එයාට තව ළඟ පොඩි කියවන්න පුළුවන් වෙයිලු එහෙම වෙනවද right අපි චුට්ටක් බලමු ගිහිල්ලා ඔය මේකට මම ඒකට ඕගල explanation එක slide එකක් දාලා තියෙනවා කියලා okay දැන් බලන්න දැන් මෙතන මෙතනදී right දැන් මේක අපි මොකද කරන්නේ මේ තියෙන මේ ඉන්නේ ඔක ගන්න මයෝප් කෙනෙක් මේ ඇහැ right මෙතන ඉන්නේ මයෝප් කෙනෙක් ඇයි මයෝප් කෙනෙක් කියන්නේ මොකක්ද පේනවා light rays ඇවිල්ලා ඇහි පිටිපස්සට focus වෙනවා දැන් අපි මෙයාව correct කරන්න දාන්න එපා මෙහා minus lens එකක් දාන්න ඕනේ නේ minus lens එකක් දාන්න ඕනේ නේද minus lens එකක් වි දාන්න ඕනේ මෙතන මෙහෙම right okay minus lens එකක් දාන්න ඕනේ ඒතර වෙන්නේ මොකද මේ ආලෝක කිරණ ටික ඔක්කොම ලස්සනට ගිහිල්ලා ඔන්න මෙතන ගාන්න මෙතන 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 ඔකේ මේ යන විදිය වැරදි මෙතන ફોકસ වෙයි පැහැදිලිනේ ආලෝක කිරණ ගිහිල්ලා ගාන්න රෙටින එක මතර ફોકસ වෙනවා පැහැදිලිනේ right රෙටින එක මතර ફોકસ වෙනවා දැන් මොකද වෙන්නේ මේ ලෙන්ස් එක පිටිපස්සට කරොත් එහෙම හරි දැන් මේක කියලා කිව්වේ මූව් ෆෝවර්ඩ් කියන්නේ මේක ඉස්සරහට කරොත් එහෙම ඉස්සරහට කරොත් එහෙම මොකද වෙන්නේ මේ ලෙන්ස් එක ඉස්සරහට කරොත් එහෙම මොකද වෙන්නේ මෙතන මේ හැදෙන ඉමේජ් එක මෙතන මේ හැදෙන ඉමේජ් එක මේ ඉස්සරහට එනවා හරි ඉමේජ් ඉස්සරහට නේ මේක ප්ලස් මයිනස් කියලා නැහැ දෙකේම එකයි ප්ලස් උත් එහෙමයි මයිනස් උත් එහෙමයි දැන් මේක දැන් හයිපරොප් කෙනෙක් නම් වෙන දැන් මෙයාට මේක මෙතන ප්ලස් ලෙන්ස් එකක් දාපුවාම රයිට් මෙතන ප්ලස් ලෙන්ස් එකක් දාපුවාම මෙයාගේ ආලෝක කිරණ ටික හරියටම දැන් එතකොට මේ රෙටින එක මතර ફોકસ වෙනවනේ හරි රෙටින එක මතර ફોકસ වෙනවනේ හරි දැන් පිටිපස්සට තියෙන එක ප්ලස් ලෙන්ස් එකක් දාපුවාම මෙතන ફોકસ වෙනවා දැන් ආපහු මේ ලෙන්ස් එක මෙහෙට ඇද්දොත් එහෙම ඉස්සරහට ආපහු මොකද වෙන්නේ මේ රෙටින ඉමේජ් එක ඉස්සරහට යනවා රෙටින ඉමේජ් එක ඉස්සරහට යනවා හරි ඒක තමයි සාමාන්‍ය කතන්දරේ ඔය ස්ටේට්මන්ට් එක දෙක තමයි දීලා තියෙන්නේ ලෙන්ස් එකක් දාද්දි ඉස්සරහට ඇද්දොත් එහෙම රෙටින එක මරණ තියෙන ඉමේජ් එක ඒක ඉස්සරහට එනවා ඒත් එක්ක මම දැනගන්න ඕනි මයිනස් ලෙන්ස් එකක් නම් සාමාන්‍යයෙන් ප්‍රෙස්ක්‍රයිබ් කරාම පස්සේ හොඳේ හරි ප්‍රෙස්ක්‍රිප්ෂන් එකක් දුන්නා පස්සේ දැන් දැම්මට පස්සේ නෙවෙයි හරි ප්‍රෙස්ක්‍රිප්ෂන් එකක් දුන්නාන් පස්සේ මයිනස් ලෙන්ස් එකක් එයාගේ ඇත්තට මේකගේ ඇහැ ළඟ මේක මේක ඇහැට ලඟ වෙනවා මයිනස් එකක් ඇහැට ලඟ නෑ එහෙම ඇහි පිල්ලම් ගෑවෙන නෙවෙයි ඇහැට ලඟ වෙන්න මේ මේ මෙයාට ඒක පහසුයි ලඟ වෙන කියන්නේ මේ හරි ප්‍රෙස්ක්‍රිප්ෂන් ඇතුළ ලඟ වුණොත් එනවා ඒකට ඉමේජ් එක ආපහු පිටිපස්සට තල් වෙනවා නමුත් මයිනස් කෙනෙකුට එයාගේ මයිනස් ලෙන්ස් එකේ තියෙන විදිහ අනුව ඇහැට ලඟ වෙනකොට මේ මේ එයාගේ ඉෆෙක්ටිවිටි එක වැඩි ඉෆෙක්ටිව්නස් එක වැඩි මයිනස් ලෙන්ස් එක ඒක හයිපරොප් කෙනෙක්ගේ ඉෆෙක්ටිව්නස් එක ඒ කියන්නේ ලඟ ඕනකට ලඟ වුණාම ප්‍රශ්න වැඩි ප්‍රශ්න අඩුයි ඕන ලඟ වුණාම ප්‍රශ්නයක් හරිද ඔන ඔනට ලඟ වුණාම හයිපරොප් ලෙන්ස් එක පොඩි ප්‍රශ්නයක චුට්ටක් ඉස්සරහට තියෙනවා තමයි හොඳ හයිපරොප් ලෙන්ස් එක. ඒක මයිනස් ලෙන්ස් එකක් ඇහැර ලඟ වෙන තරම තමයි හොඳ. ඒක තමයි සාමාන්‍යයෙන් ඔප්ටික්ස් වල විදිහ. හරි. ඒත් එක්ක මොකද දන්නව? දැන් early presbyopia කෙනෙක්ට
අපි හයිපරෝප් ඉන්නේ කෙනෙක් ඒ කියන්නේ ප්ලස් ලෙන්ස් එකක් දාන එක්කෙනෙක් අවුරුදු 30 30 ගණන් වෙනම ප්ලස් ලෙන්ස් එකක් දාන එක්කෙනෙක් ගේ ලෙන්ස් එක චුට්ටක් මෙ ඉස්සරහට ඇද්දොත් එහෙම එයාට පොඩ්ඩක් කියව ගන්න පුළුවන් රයිට් ඒ හයිපරෝප් කෙනෙක් නම් හරි චුට්ටක් ඇද්දොත් එහෙම එයාගේ අර ඉෆෙක්ටිව් රෙස් එක වැඩි වෙනවා ඒ කියන්නේ එයාට අර අර ඒර්ලි ප්‍රෙස් වයිප්නේ ළඟ පුංචිකුට සාමාන්‍ය මට්ටමකින් කියව ගන්න පුළුවන් පේන්නේ නැත්නම් නෑ අර මං කියන්නේ 100 100ක් මොනවද කියලා නමුත් එයාට මැනේජ් කර ගන්න පුළුවන් පොඩ්ඩක් කනට ඉස්සරහට ඇදලා එතකොට ප්ලස් ලෙන්ස් එක ඉෆෙක්ටිව්නස් එක වැඩි වෙනවා පොඩ්ඩක් ඉස්සරහට ගන්නකොට ඉෆෙක්ටිව්නස් එක වැඩි වෙන ප්ලස් ලෙන්ස් එක චුට්ටක් ඉස්සරහට ගන්නකොට චුට්ටක් ඉස්සරහට ගන්නවා කියන්නේ මෙහෙම ගලවලා අපි මේ අතේ දුරට මෙහෙම ගන්නකොට නෙමෙයි හොඳේ මිලිමීටර් 3-4ක් ඉස්සරහට කරනකොට මේක ඉෆෙක්ටිව්නස් එක වැඩි වෙනවා අපි අයිගර කියන්නේ පොසිෂනල් ඉෆෙක්ටිව් පවර් එක පොසිෂනල් ඉෆෙක්ටිව් පවර් එක මේක අර බෑක්වර්ඩ්ස් එක ඩිස්ටන්ස් එකත් එක්ක වෙන කතාවක් හරි පොසිෂනල් ඉෆෙක්ටිව් පවර් එක වෙනස් වෙනවා රයිට් පොසිෂනල් ඉෆෙක්ටිව් එතකොට ප්ලස් ලෙන්ස් එක පොසිෂනල් ඉෆෙක්ටිව් පවර් එක වෙනස් වෙනවා ඔන්න මේක තමයි හරි තීරේ ප්ලස් ලෙන්ස් එක පොසිෂනල් ඉෆෙක්ටිව් පවර් එක වෙනස් වෙනවා ලෙන්ස් එක චුට්ටක් ඉස්සරහට වෙනකොට හරි කරෙක්ටිව් ලෙන්ස් එක පොඩ්ඩක් ඉස්සරහට වෙනකොට මයිනස් ලෙන්ස් එක පොසිෂනල් ඉෆෙක්ටිව් පවර් එක වෙනස් වෙනවා වැඩි වෙනවා ඇහැට චුට්ටක් ළඟ වෙනකොට පැහැදිලි නැහැ හැබැයි අනිත් කන්සෙප්ට් එක තමයි දැනගන්න ඕනේ කණ්ණාඩියක් දාලා මේක අපි ඉමේජ් එක හරියට ફોකස් වෙලා තියෙනවා රිට්න එක මත කණ්ණාඩි ඉස්සරහට කරා මයිනස් ලෙන්ස් එකකිනුත් ඉමේජ් එක ඉස්සරහට එනවා ප්ලස් ලෙන්ස් එකකුත් කණ්ණාඩි ඉස්සරහට ගොත් එන්නේ ඉමේජ් එක ඉස්සරහට එනවා රයිට් එන්නේ ඒක වෙනම කතන්දරයක් ඒ රිෆෙක්ටිව් පවර් එක නේද පොසිෂනල් ඉෆෙක්ටිව් පවර් එක අපම කියන පොසිෂනල් ඉෆෙක්ටිව් පවර් එක පොසිෂන් එක අනුව වෙන ඉෆෙක්ටිව් පවර් එක වෙනස් වෙනවා මයිනස් කෙනෙක්ගේ නම් පොසිෂනල් ඉෆෙක්ටිව් පවර් එක වෙනස් වෙනවා ඇහැට ලඟ වෙනවා ඉෆෙක්ටිව්නස් එක වැඩි ප්ලස් කෙනෙක්ගේ කියන්නේ හයිපරෝප් කෙනෙක්ගේ පොසිෂනල් ඉෆෙක්ටිව් පවර් එක වෙනස් වෙනවා එහෙන් චුට්ටක් ඉස්සරහට ආවම ඒක ඉෆෙක්ටිව්නස් එක කෙලකට වැඩි පැහැදිලිනේ අන්න ඒ කන්සෙප්ට් එක ඔය තියාගෙන අපි ගිහිල්ලා දැන් මේක පොඩ්ඩක් ස්කෝ කරලා ඉමු රයිට් බලන්න when a correcting lens is move forward namuna baata correcting lens is move forward in hypermetrope hypermetrope kene correcting lens ekenne plus lens ekak ne hypermetrope ekenne oganna plus lens ekak danna image is move forward when the correcting lens is move forward in hypermetropic the image is move forward harada man kona hyperope or myope dennagema ehe dala thina lens ek spectacle lens ek issarada gattot ehema රිට්නෙක් මල ඉමේජ් එක ඉස්සරහට එනවා රිට්නෙක්. හරිද? ඔව්. ඒක හරි. ඔකේ. බලමු B. When a correcting lens is move forward in myope the image is move backward. අන්න. මං කිව්වා myope කෙනෙක්ගේ hyperope කෙනෙක්ගේ දෙන්නගේම spectacle lens එක ඉස්සරහට move කරොත් එහෙම මොකද වෙන්නේ? ඉමේජ් එක රිට්නෙක් ඉස්සරහට move වෙනවා. දැන් මේකේ තියෙන්නේ image move backwards. ඒකේ statement එක false නේ. right then man and effectivity මොනවාද effectivity එකට යන්නේ මොකද මේක මතක තියාගන්න මම කිව්වා minus lens එකක් නම් ඇහැට ලඟ වෙනකොට ඒක effectivity එක වැඩි positional effective power වෙනස් වෙනින්ද effectivity එක වැඩි plus lens එකක් නම් ඇහෙන් ඉස්සරහට ගන්නකොට positional effective power වෙනස් වෙනින්ද ඒක effectivity එක වැඩි right මේක මතක තියාගන්න මේක score කරමු the effectivity of the lens is increased in a myope if the correcting lens is move backwards ඇහැට ලඟ වෙන ඉෆෙක්ටිවිටි එක වැඩි. ඒක හරිද වැරදිද? ඒක හරිද වැරදිද? ඒක හරි. right? මම මේ ඔයගන්ට ස්කෝ කරන්න දෙන්නේ නැත්තේ වෙලාව ඉක්මන යන හින්දා. right බලන්න D. The effectivity of a lens is increased in hypermetrope. ඒ කියන්නේ plus lens එක. If the correcting lens is move forward, corrective lens එක පොඩ්ඩක් forward move කරාම මේක ඉෆෙක්ටිවිටි එක වැඩි වෙනවා plus lens එක. හරි නේ? ඒකත් හරි. ඒක මතක නොගන්න. ඉෆෙක්ටිවිටි එක lens එක minus තමන් ආපහු කියනවා. එහෙල ලඟ වෙන ඉෆෙක්ටිවිටි එක වැඩි. ප්ලස් එක නම් එහෙ චුට්ට දුරස් වෙනකොට ප්ලස් ලෙන්ස් එක ඉෆෙක්ටිවිටි එක වැඩි. මේක හිඳ තමයි ඔයගොල්ලන් දන්නවා. ඒ දවස්වල කැටරක් සර්ජරි එකකින් පස්සේ එහෙම ඔයගොල්ලන් දන්නවා ඒ දවස්වල ඉම්ප්ලාන්ට් කරගෙන යන්නේ නිකන් අර ඉස්සරහ අපි කැටරක් ග්ලාසස් කියලා දැම්මනේ. රයිට් කැටරක් ග්ලාසස් කියලා දැම්ම විදිහට ලොකු ප්ලස් ලෙන්ස් ලොකු ප්ලස් ලෙන්සස් තියෙනවා මොන ලොකු ප්ලස් ලෙන්සස් කියන්නේ ප්ලස් 12 13 මේ වගේ ලෙන්ස් එකක් ඉස්සරහින් මෙහෙම ගල් කැටය වගේ දාලා තියෙනවා. ඉතින් ඒ වගේ කැටය සමහරවිට අපි බයිෆෝකලුත් හැදුවා. නමුත් සමහරවොන්ගේ ඒගොල්ලන් කරන්න දෙයක් තමයි අපි කියන ඒගොල්ලෝ බයිෆෝකල් එක පාවිච්චි කරගෙන අමාරුණා මේ කණ්ණාඩි පොඩ්ඩක් නැහැ පැත්තට පොඩ්ඩක් පහත් කරන්න කියලා. මේ නැහෙන් චුට්ටක් අපහාට දෙන්න. ඒක ඒගොල්ලෝ කියවන්න පුළුවන්. අන්න ලෙන්ස් එක ඉෆෙක්ටිවිටි එක වැඩි වුණා. ඒ කියන්නේ පොසිෂනල් ඉෆෙක්ටිව් පවර් එක වෙනස් වුණා. පැහැදිලිනේ? ඒතකොට ඒ වගේ ඇඩ්ජස්ට් කරලා ඒක කරගන්න පුළුවන්. අන්න ඒ වගේ කතන්දරයක් තමයි මේ කියන්නේ. හරි? පැහැදිලිනේ? හරි. අපි බලමු මේ sorry. අපි බලමු මේ E එක. right E එක. අර දැන් මේ මේ D එකට හරිය සම්බන්ධ E එක. A hypermetropic with early presbyopia. right?
හයිපර්මෙට්‍රෝපික් විත් ප්ලස් ලෙන්ස් එකක් දාන එකෙක් කියලා වයස අඩු එකෙක් කර්ලි ප්‍රෙස්පර් එක කියන්නේ අවුරුදු 37 38ක් විතර වෙන එකෙක් කර්ලි ප්‍රෙස්පර් එක කියන්නේ ඒකනේ හරි ඒ කියන්නේ සාමාන්‍ය 40 සඳදී 40ට කලින් ඇවිල්ලා රයිට් 40 සඳදී 40ට කලින් ඇවිල්ලා රයිට් හයිපර්මෙට්‍රෝපික් කර්ලි ප්‍රෙස්පර් එක මේබී ඒබල් ටු රීඩ් ක්ලියර්ලි බයි පුෂින් ග්ලාසස් ක්ලෝස් ටු ද අයි ප්ලස් ලෙන්ස් එකක් දාන එකෙක් එයාගේ ග්ලාසස් ලං කරනකොට හැට ක්ලෝසර් වියයි ඒතර ඉෆෙක්ටිව්නස් එක වැඩි වෙනවද අඩු වෙනවද අඩු වෙනවනේ හයිපෝක්‍රොමික ඉස්සරහට අදින්න යෝනේ පැහැදිලිද ඕකේ එහෙනම් මේ ස්ටේට්මන්ට් එක ෆෝල්ස් පැහැදිලිනේ රයිට් ඕකේ අපි එමුනම් ඉස්සරහට යන්න තව චුට්ටක් ඕකේ බලන්න backward existence ගත කරගෙන තව ප්‍රශ්න දෙකක් සාකච්ඡා කරගන්න පුළුවන් බලන්න බලමු ප්‍රශ්න ටක් ගල කියවලා යන්න the following are true මේ පහල මේ බඳින ස්ටේට්මන්ට් පහදලා තිනවා ඒක හරිද වැරදිද දාන්න දෙන්නේ the backward existence is distance between the back of the corrective lenses and the cornea okay the backward existence is not required if the corrective lens is less than 5 diopter see the contact lenses of a myopia is usually stronger than the glasses okay ilangita the contact lens for a hyperopia is usually stronger than the glasses okay contact lenses magnifies the image in the patient with axial myopia right hari api eka shoot ekak balamu gehilla poddi explanation ekak man deela innan ita passe meka gilla scope karana puluwan dan thoda right oyana back vertex distance kiyanne me back vertex distance kiyanne me ehe anterior cornea ekai අපි ලෙන්ස් එකක් දාන උන්ද ලෙන්ස් එකේ පිටිපස්ස රයිට් ලෙන්ස් එකේ රයිට් ඇන්ටීරිය කෝනියා එකයි ලෙන්ස් එකේ පිටිපස්ස මෙන්න ලෙන්ස් එක මම දාන්නේ පිටිපස්ස මේ අතර දුර මේ අතර දුර තමයි බැක් වර්ටෙක්ස් ඩිස්ටන්ස් කියන්නේ අපි කියන්නේ BVD right BVD කියලා අපි සඳහන් කරන්නේ බැක් වර්ටෙක්ස් ඩිස්ටන්ස් කියලා සඳහන් කරන්නේ මේ දෙක අතර දුර BVD right බැක් වර්ටෙක්ස් ඩිස්ටන්ස් right එතකොට මොකද්ද බැක් වර්ටෙක්ස් ඩිස්ටන්ස් කියන්නේ ඇන්ටීරිය කෝනිය එකයි ලෙන්ස් එකේ පොස්ටීරිය සර්ෆේස් එක අතර දුර මේක අපිට මනින්න පුළුවන් ඒක මනින්නේ අපි සාමාන්‍ය අපිට උපකරණ තියෙනවා අපි කියන්නේ ඩිස්ටෝමීටර් backward distance එක මයින්නම් කියන distometer එකේ right දැන් මේ තින්නේ distometer එකක් එක එක විදිහට මේක මයින්න පුළුවන් ඊට අමතරව අපි දිරන අපි දැකලා තියෙන සමහර අපේ PD rules ලා කියන මෙමි ෂූටි උඩක් වගේ තියෙන එකක් තියෙනවා මෙතන මේ ඒකත් අපිට හරහට බලලා පොඩ්ඩක් ඉස්සරහින් මේ මේ චුට්ට මේම හරහට අපිට දල වශයෙන් backward distance එක මනගන්න පුළුවන් ඊට අමතරව මම හොයන් කිල අද කියලා දුන ස්ටිනොපේක් ස්ලිට් එක ස්ලිට් එකක් තියෙන ට්‍රයල් ෆ්‍රේම් එක සිට් එක දාලා ට්‍රයල් ෆ්‍රේම් එක සිට් එක දාලා ඒකෙමුත් මැන ගන්න පුළුවන් චූටි මේ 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 තියෙන පොඩි මේ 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 වගේ පීඩී රූල් එක වගේ චූටි ගේජ් එකක් ඒක සිනොපෙක් සිට් එකෙන් ඇතුළට යවලා ඒ කියන්නේ ඇහැ වහලා අයෙක් කරන්නේ අය ලිඩ් එකට ඒක ඇහැ වහලා ඒක සිනොපෙක් සිට් එකේ මාජින් එකේ ඉඳන් ඇහැට ඒ කියන්නේ දාන තැනට ඇහැට බදින තැනට අපි දුර අරගෙන ඒකට මිලිමීටර් දෙකක් විතර එකතු කර ගන්නවා ඇයි අය ලිඩ් එකේ ඝනකම එකතු කර ගන්නවා රයිට් එහෙම backward distance වයින්ද පුළුවන් නමුත් මේ අපිට හරියට මල ගන්න පුළුවන් මේවගේ distometer එක. දැන් මේ දීලා තියෙන distometer එකක් නෙමෙයි මේක ඔයගොල්ලෝ දැනගන්න ඕනි මේක ඔය මේ උපකරණ දැනගන්න මේක මේ pantoscopic angle එක බලන එක. එහේ. මොකද pantoscopic angle එක කියන්නේ ඔයගොල්ලෝ දන්න ඕනි frame එකේ front එකයි right frame එකේ මේ උඩ තියෙන front එකයි frame එකේ යට තියෙන මේක අතර තියෙන angle එක right angle එක හරි. මේකේ front එකයි මේ frame එකේ front එකයි right හරි. මේකේ මේ මෙතන මේ පිටිපස්සෙන් කොච්චර ප්‍රමාණයක් වෙලා තියෙනවද කියලා මෙන්න මෙතන දෙන ඇන්ගල් එක තමයි pantoscopic angle එක කියලා කියන්නේ. right අපි pantoscopic angle එක මෙන්න ගන්න පුළුවන්. දැන් අපිට මේක sophisticated lenses එක මතනම් pantoscopic angle එක. එතකොට අපි pantoscopic angle එක කියන්නේ tan in නෝ. tan in කියන්නේ අපේ මේ frame එකේ bottom එක මුණ පැත්තට ලඟනවා තමයි pantoscopic angle එක. හැබැයි frame එකේ bottom එක
මුණ ඉස්සරහට આવොත් එහෙම right ඒගොල්ලෝ දන්නු දැන් මෙන්න මම මෙතන මෙන්න මෙලි ෂොට් එකක් අරගෙන පෙන්නන දැන් මේ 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 ෆ්‍රේම් එක right මේ ලෙන්ස් එක මෙන්න මේ පැත්තට තිබ්බොත් තමයි පැන්ටස්කොපික් ටිල්ට් එක ඇතුල් පැත්තට right සමහර කට්ටියක ඉන්නවා කියලා දැකලා තියෙනවා ෆ්‍රේම් එක මේ පැත්තට මේ ඔය පැත්තට ටිල්ට් කරනවා right අපි අන්න ඒ වට කියන රෙට්‍රොස්කොපික් ටිල්ට් එක රෙට්‍රොස්කොපික් ටිල්ට් එක එතකොට මේක පැන්ටස්කොපික් මේක රෙට්‍රොස්කොපික් right දැන් සමහර කට්ටියක තියෙනවා මේක ෆ්‍රේම් එකයි මේක හතර සම්පූර්ණ කෙලි ඒක ඕතෝස්කොපික් right මේක ඕතෝස්කොපික් මේක පැන්ටස්කොපික් මේක රෙට්‍රොස්කොපික් හරිනේ හරි මේක තියෙන්නේ ගොඩක් කාලකට මේ මේ පැන්ටස්කොපික් ඇන්ගල් එකද මේක රෙට්‍රොස්කොපික් ඇන්ගල් එකද මේක වෙනිනේ බලන්න මේක කරන ඔබන් පේනවා ඇන්ගල් එක 10යි ඒක පැන්ටස්කොපික් ඇන්ගල් එක මේ 10ක් තියෙන මේ පැන්ටස්කොප් මේක ඇතුල් පැත්තෙන් තියෙන පැන්ටස්කොපික් right පැහැදිලිනේ ඔකේ එතකොට මේ බෑක්වර්ඩ් එක ඩිස්ටන්ස් එකත් එක්ක වෙන කතාවක් ගත්තම අපි කන්ටැක්ට් ලෙන්ස් එකෙන් පාවිච්චි කරනකොට හයි ප්‍රෙස්ක්‍රිප්ෂන්ස් නම් හයි වෙනවා නම් අපි හිතමු සාමාන්‍යයෙන් -2 -3 වලට වඩා වැඩි වෙනවා නම් කන්ටැක්ට් ලෙන්සස් වල right අපි පොඩි කැල්කියුලේෂන් එකක් ගන්න හැම වෙලෙම අපි සරල මාර්ගය දාගන්න එක තමයි හැම වෙලෙම අපි කන්ටැක්ට් ලෙන්ස් එකක් වෙනවා නම් අපි ස්පෙක්ටකල් පවර් එකට වඩා අඩුවෙන් තමයි කන්ටැක්ට් ලෙන්ස් පවර් එකක් දෙන්නේ ඇයි ස්පෙක්ටකල් එක දාගෙන අපි කන්නලි ඉස්සරහනේ මේ මේ ඇහිං ඉස්සරහනේ ඉතින් ඒකින් ඇහැ මතට යනකොට ඇහැ මතට යනකොට මොකද වෙන්නේ අර ඔප්ටික් එක පිටිපස්සට තල් වෙනවා ඉමේජ් එක පිටිපස්සට තල් වෙනවනේ එතකොට අපි පවර් එක අඩු කර ගන්න ඕනේ පැහැදිලිනේ ඉමේජ් එක අපි පවර් එක අඩු කර ගන්න දකින් මයිනස් ලෙන්ස් එකක් දාලා ඉස්සරහින් කණ්ණාඩියක් දාලා තියෙනවා අපි ඒක කෝණියක උඩ දාලා මු කන්ටැක්ට් ලෙන්ස් එකක් එතකොට මොකද වෙන්නේ අර අපි පවර් එකම අපි කණ්ණාඩි රිම් එක ඇහැ ඉස්සරහින් අපි කෝණියකින් ඇහැ උඩට දානවා ඒක ඉමේජ් එක පිටිපස්සට තල් වෙනවා එහෙනම් ඒක අපි ඉමේජ් එක ආපහු ඉස්සර ගන්න පොඩි ප්ලස් පව එකක් වඩුනේ නේද එතකොට මොකද වෙන්නේ ප්ලස් පව එක එකතුන කියන්නේ මයිනස් පව එක අඩු වෙනවා හැබැයි මරකට යකට දින සරලව ඒක තමයි මෙතන වෙන කතන්දරේ නමුත් වෙලෙම මයිනස් පව එකක් වෙනවා නම් අපි කන්ටැක්ට් ලෙන්ස් එක පව එක අඩු ස්පෙක්ටකල් එකට වඩා ස්පෙක්ටකල් කරෙක්ෂන් එක -3 නම් උදාහරණ අපි කන්ටැක්ට් ලෙන්ස් එක දෙනු පුළුවන් 2.75 වගේ මයිනස් මේවා කැල්කියුලේට් කරන්න පුළුවන් බෑක්වර්ඩ් එක ඩිස්ටන්ස් එක අනුව සහ මේ කැල්කියුලේෂන් චාර්ට්ස් තියෙනවා ඒකට හයි වෙන්න වෙන්න වෙනස් නේද අපි හිතමුකෝ -20 විතර ස්පෙක්ටකල් එකක් කෙනෙක් කරනකොට සාමාන්‍ය කන්ටැක්ට් ලෙන්ස් එක දෙනු වෙන -16 විතර හරි ඒ වගේ ඒක බලන්න ගොඩක් ලොකු පවර් එකක් ඒකට මේක පවර් ගැප් එකක් තමයි වැඩි වෙනවා ඒක -1 විතර කන්ටැක්ට් ලෙන්ස් එකක් -1 විතර ස්පෙක්ටකල් ලෙන්ස් එකක් කෙනෙක් කරනකොට අපිට -1 තමයි කන්ටැක්ට් ලෙන්ස් එක දෙන්නේ සාමාන්‍යයෙන් අපි කියන්නේ -2 2.5 3 වලට වඩා විතර තමයි අපි ඔය කැල්කියුලේෂන් එක ගණන් ගන්නෙ හරි उदाहरण backward distance calculate කරනවා. දැන් contact lens එක සාමාන්‍ය කියන්නේ plus or minus 3 වලින් වෙනස් වෙනවා නම් අන්න අපි පොඩ්ඩක් අඩු වැඩි කරලා තමයි ඒක plus lens එකකට මතක තියන්න minus lens එකේ අඩු කරනවා වගේම plus lens එකේ ඉදින් කර ගන්න plus ගතිය වැඩි කරන්න ඕනේ. දැන් උදාහරණ හිතමුකෝ plus lens එකක් තියෙනවා. අපි ඒක පිටිපස්සට උඩ ඇහැ උඩට දානවා. දැන් කණ්ණාඩි දාන්නේ ඇහෙන් ඉස්සරහින් ඉන්නේ. ඒක කෝණයක උඩට යනවා. කෝණයක උඩට යනකොට මොකද image එක පිටිපස්සට තල්ලු වෙනවනේ. ඉමේජ් එක පිටිපස්සට තල්ලු වෙන ඉමේජ් එක රෙට් එක මතට ගේනවා තව ප්ලස් වැඩි කරන්න ඕනේ නේ ඒකද ප්ලස් ලෙන්සස් වල ප්ලස් හයිපර් ඔපිනෙන්ට් කන්ටැක්ට් ලෙන්ස් දෙනකොට එයාට තීන ප්‍රමාණයට වඩා චුට්ටක් ප්ලස් ගතිය වැඩි නු දෙන්නේ කන්ටැක්ට් ලෙන්ස් එක මයිනස් කෙනෙකුට කන්ටැක්ට් ලෙන්ස් දෙනකොට තීන ප්‍රෙස්ක්‍රිප්ෂන් එකට වඩා අඩුවෙන් තමයි කන්ටැක්ට් ලෙන්ස් එක ප්‍රෙස්ක්‍රයිබ් කරන්නේ මේක මම මේ සරලව කිව්වට ඒක එයාගේ තියෙන පවර් එකත් එක්ක ඩිපෙන්ඩ් වෙනවා කොච්චර ප්‍රමාණයට අපි අඩු වැඩි කරන්න කියන දේ right ඒක ඔයාලා කන්ටැක්ට් ලෙන්සස් එහෙම ඉගෙන ගන්නකොට කැල්කියුලේෂන්ස් දාලා ඉගෙන ගන්න පුළුවන්. එහෙම නැත්නම් ලේසියෙන් ප්‍රේ තමයි ඔයගොල්ලන් දැන් අපි අර මේ ගයිඩ්ලයින් එකේ චාර්ට්ස් දීලා තියෙනවා. මේ චාර්ට් එකෙන් බලලා ඔයගොල්ලන් කරන්න පුළුවන්. ඉතින් ගොඩක් ලාට එක වෙන්නේ සාමාන්‍යයෙන් 3 වලට වඩා වෙනස් වෙනවා නම් තමයි මේ ගොඩක් පවර් එක කැල්කියුලේට් කරගන්න වෙන්නේ. පැහැදිලිනේ? රයිට්. අනේ චුට්ට මතක තියාගෙන අපි යමු ගන්න මේකේ ප්‍රශ්නෙට. මේ ප්‍රශ්නේ බලන්න. මම අර විනාඩි 10ක පොඩ්ඩක් පරක් වෙලා චුට්ට පටන් ගන්න මම ඉන්නේ නැහැ දැන් ගන්න. හොඳයි. බලන්න මේක the back vertex distance is the distance between the back of the correcting lens and the cornea back of the correcting lens and the cornea hari me cornea anterior cornea ekak thama hariyata hari namuth me statement ekak hari okay bani gana eka the back vertex distance is not required if the correcting lens is
less than 5 dalton power. ඔය මං කිව්වා hyperopic නම් high precipitation එක කියන්නේ 5, myopic නම් මං කිව්වා 6 නේද? ඒක not required. BVD එක calculate කරන්න ඕනේ නැහැ. -5 වලට හෝ +5 වලට වඩා අඩු වෙනවා. හරිනේ ඒක ඒ ස්ටේට්මන්ට් එක හරි. අපි contact lenses වල අපි 3 වලින් ගන්නවා. හරි. Okay. දැන් බලන්න. The contact lens is a myope is usually stronger than the glasses. එතකොට -3 එක myopic එක contact lens එක stronger than the glasses. Glasses වලට වඩා strong. Strong the weak. Weak නේද? අපි කිව්වේ power එක අඩු කරනවා කියලා. එතකොට ඒ ස්ටේට්මන්ට් එක false. හරිද? ඒ ස්ටේට්මන්ට් එක false. The contact lens for a hypermetrope is usually stronger than the glasses. The contact lenses for a hyperopic and plus lens ka pavish karna hai the contact lens ek stronger than the glasses. So this is statement ek hari the. This statement ek hari. Pehli ne right okay. So the baan contact lens magnifies the image in patient with axial myopia. Right. So the contact lens ka dharma ho the. Agar dhanaga nu dia tamai. කන්ටැක්ට් ලෙන්ස් එක වාසිය අවශ්‍ය දෙකම තියෙනවා. ගොඩක් ලොකු වාසියක් තමයි කන්ටැක්ට් ලෙන්ස් එකක් දාපුවොත් තියෙන වාසිය තමයි. මෙයාගේ පෙරිෆෙරල් විෂන් එක හොඳයි. අපි හැම හයි ලෙන්ස් එකක් දාන එකෙනෙක්ගේ පස්සේ ඔව් මයිනස් ලෙන්ස් එකක් දාන එකට පෙරිෆෙරල් විෂන් අඩුයිනේ. පෙරිෆෙරල් විෂන් අඩුයිනේ. එතකොට මේ වගේ කට්ටියට කන්ටැක්ට් ලෙන්ස් එකක් දැම්මම ඒක ඇහැ උඩ තියෙන්නේ. ඒක ඇහැ මූව් කරනකොට ඇහැ බෝලෙත් එක්කම තමයි මූව් වෙන්නේ. එතකොට ගන්නේ කිසිම ડિස්ට්‍රෝෂන් එකක් නැහැ. පෙරිෆෙරල් විෂන් මාර ග්‍රේ. නැත්තම් කණ්ණාඩිය දිහා බලුවොත් හැම වෙලෙම ඔළුව මූව් කරන්න එපේ. ඒ නැත්තම් එහෙම උකරොත් මේ ලෙන්ස් එක දිහා එහා වෙලම ප්‍රිසම් ඉෆෙක්ට් එකක් උත් වෙනවා හරියට සෙන්ටර් එකෙන් බැලුනේ නැත්නම් පෙරිෆෙරල් විෂන් අඩුයි. හැබැයි කන්ටැක්ට් ලෙන්ස් එක දැම්ම පෙරිෆෙරල් විෂන් මාර්ගේ. ඒත් එක්කම තව එකක් තියෙනවා. අපි ඕනි ප්ලස් ලෙන්ස් එකක් හෝ මයිනස් ලෙන්ස් එකක් දැම්මම ඕනි ලෙන්ස් එකක් දාපුවම මයිනස් ලෙන්ස් එකකට නම් ඉමේජ් එකේ පොඩි මිනිෆිකේෂන් එකක් එනවා. ඒ කියන්නේ පොඩ්ඩක් පොඩි වෙනවා. හයිපරෝප් ලෙන්ස් එකක් දැම්මොත් ප්ලස් ලෙන්ස් එකක් දැම්මොත් පොඩි මැග්නිෆිකේෂන් එකක් එනවා. ඔබන් එකමඩ ප්ලස් 1 එකක් දාලා නිකන් මෙහෙම දාලා මෙහෙම කරලා බලන්න. පොඩි මැග්නිෆිකේෂන් එකක් එනවා. ඔයගොල්ලෝ normal progressive lens එකක් නිකන් දාලා බලන්න. පොඩි මැග්නිෆිකේෂන් එකක් එනවා. මයිනස් ලෙන්ස් එකක් දාලා බලන්න. නිකන් තියෙන හැකට මයිනස් ලෙන්ස් එකක් දාලා බලනවා. මාර ක්ලියර් ඇන් ෂාප් නිකන් පොඩි මයිනස් 1 එකක් දැම්මොත් ඇයි? පොඩි මිනිෆිකේෂන් එකක් වෙනවා. එතකොට මේ කන්ටැක්ට් ලෙන්ස් එකක් මේක ඒ කියන්නේ ඇයි හැම වෙලෙම වෙන්නේ අපි මේ ඇහි ඉස්සරහින් අපි අල්ලන්නේ හින්දා. තේරෙනවද? හැබැයි මේක ඇහැ මතටම ආවනම් ওই මැග්නිෆිකේෂන්, මිනිෆිකේෂන් ඔක්කොම අඩු වෙනවා. තේරෙනවද? එතන මයිනස් ලෙන්ස් එක තියෙන මිනිෆිකේෂන් එක අඩු වෙනවා. ඒ කියන්නේ ඒක මැග්නිෆයි වෙලා පේනවා. ඒ කියන්නේ ලොකු වෙලා පේන්නේ නැහැ. අර පොඩි වෙලා තියෙන ගතිය අඩු වෙනවා. තේරෙනවද? එතකොට මෙතන මේ ස්ටේට්මන්ට් එකද තියෙන්නේ ඒකයි කන්ටැක්ට් ලෙන්ස් මැග්නිෆයිස් ද ඉමේජ් ඉන් ද පේෂන්ට් විත් ඇක්සියල් මයෝපියා. ඇක්සියල් මයෝප් කෙනෙක්ගේ එයාගේ සාමාන්‍යයෙන් දැම්මොත් ලෙන්ස් එක මයෝපියා තියෙනකොට දැන් ඔයාලා දන්න ඇක්සියල් ලෙන්ත් එක වෙනස් වෙනකොට මිලිමීටර් එකක් ඇක්සියල් ලෙන්ත් එක වෙනස් වෙනකොට 1 මිලිමීටර එකට 3 ඩයොප්ට ඩිෆරන්ස් එකක් එන්න පුළුවන්. ඕකේ -3 ඩයොප්ට ඩිෆරන්ස් එකක් වෙන්න පුළුවන් එක්සලෙන්ත් එක වැඩි වුණොත්. එක්සලෙන්ත් එක මිලිමීටර නෝමල් ප්‍රමාණයට අඩු වුණොත් +3 ඩයොප්ට වෙනසක් වෙන්න පුළුවන්. හරි ඒක එක්සලෙන්ත් එක මිලිමීටරක් එහාට මෙහාට වෙනවා කියන්නේ ඩයොප්ට 3ක ප්ලස් හෝ මයිනස් වෙනසක් වෙන්න පුළුවන්. හරි? එතකොට මෙයාට අනිවාර්යයෙන්ම අපි ස්පෙක්ටකල් එකක් දුන්නොත් -1 එකක් දැම්මත් -3 එකක් දැම්මත් පොඩි මිනිෆිකේෂන් එකක් එනවනේ පොඩ්ඩක් ඉමේජ් එක අඩු වෙනවනේ කන්ටැක්ට් ලෙන්ස් එකක් දැම්මොත් ඒ මිනිෆිකේෂන් එක නෑ ඒකයි කියන්නේ මේ ටිකක් මැග්නිෆයින් ලා කියන්නේ ඒක තියෙන ලොකු ලා කියන්නේ තියෙන ප්‍රමාණයටම පේනවා ඒකයි මේ කියන්නේ සෝ කන්ටැක්ට් ලෙන්ස් මැග්නිෆයිස් ද ඉමේජ් ඉන් පේෂන්ට් විත් ඇක්සියල් මයෝපියා ඒක මේ ස්ටේට්මන්ට් එක හරියද නැද්ද කියලා යහන්නේ එතකොට මේ ස්ටේට්මන්ට් එක එතකොට ඒක හරි නะ ඒක මම ස්කෝ කරනවා හරි කියලා පැහැදිලිනේ රයිට් ඕකේ අපි එහෙනම් තව ටිකක් ඉස්සරහට එක ස්ලයිඩ් එකක් බලන්න යමු රයිට් මෙන්න මේක හරි ඉන්ටරෙස්ටිං කැලක් මම මේක ඒක කරලා අපි අද නැත් කරන්න බලමු තුනක් නะ දැන් බලමු නම්බර් ක්වෙස්චන් නම්බර් 83 රිගාඩින් ද කරෙක්ෂන් ඔෆ් ඒහෙකිය කරෙක්ෂන් ඔෆ් ඒහෙකිය ඒහෙකිය කියන එක දැන් ඔබන් දන්නවා සෝ වඩ් යූ මීන් බයි ඒහෙකිය ඒහෙකිය මීන්ස් ද ඇබ්සන්ස් ඔෆ් ක්‍රිස්ටිනල් ලෙන්ස් ක්‍රිස්ටිනල් ලෙන්ස් එක ඇතුළේ නැහැ ඒහෙකිය තේරුණානේ ඒක අපි කරෙක්ට් කරන්න දැන් ඉස්සර නම් අපි දැන් ඒකක දැන් නම් කරන්නේ කැටරැක් සර්ජරි කරලා පස්සේ ලෙන්ස් එක අයින් කරන් පස්සේ ඒක කික් වෙනවා ඊට පස්සේ අපි කැටරැක් ලෙන්ස් එකක් ඉම්ප්ලාන්ට් කරනවානේ සෝ ඒතර අපි ඒක කියනවා සියුඩෝ ෆේකි අද මෙන්න එන්නේ normal lens is not there and the artificial lens is in place we call it සියුඩෝ ෆේකි ඒක බලන්න මේ ඒකක කරෙක්ටින් ඉස්සර නම් කරන්නේ අපි ලොකුට කැටරැක් ලෙන්සස් දාලා කියන්නේ high plus lenses දාලා ඉස්සරහින් මොකද ඒකක් කිව්වම ඒකට මේ
ඇහෙලෙන්ස් එක අයින් කරාන් පස්සේ ඒකට හරියන පව එකක් විශ්රයෙන් දාන්න එපා. ඉතින් අර ඇතුලේ ප්ලස් 20 ලෙන්ස් එක අයින් කරා. ඒක ඇත්තටම ප්ලස් 20 නෙමෙයි, ඇතුලේ අපි ලෙන්ස් එක විතරක් අපි අරගෙන මෙෂර් කරලා බැලුවොත් එහෙම ප්ලස් 15 විතර තියෙන්නේ. හොඳේ අපි හැබැයි ඇහැ ඇතුලේ තියෙන එක අපි කැල්කියුලේෂන් එකත් එක්ක ගන්නකොට ප්ලස් 18 to 20 විතර වෙනවා. හරි, අපි ඉන් සිටු පව එක ලෙන්ස් එක ඉන් සිටු පව එක ලෙන්ස් එක විතරක් මේ ගන්නකොට ප්ලස් 15 කියලා තමයි ගන්න. හැබැයි නෝමල් ලෙන්ස් එක හැදුවින ඔක්කොම ඔප්ටික්ස් එක ඒක ප්ලස් 20 කියලා තමයි අපි සාමාන්‍ය සලකන්නේ. හරි, ඉන් සිටු පව එකක් આવොත් ප්ලස් 15 බලන්න. මේක නිකන් කියවලා බලමු අපි. There is an increasing image magnification at the correcting glasses is moved forward from the position of the natural crystalline lens. There is an increased image magnification. Image magnification ke increase se kaap vena valu at the correcting glasses if move forward, right, of the natural lens. So, api correcting lens ka dhyana, hari, mehimale, me correcting mungi kalimut me kiyo, me high plus lens, efe kiya na den, efe kiya avot kya ne, high plus lens, yaks naman, plus 10 watt or any. Meka me isra hata karot te hema, right, move forward, ke natural crystalline lens ke da tiyan pwada isra hata move in or isra hata, right, move forward karama, right, magnification ke increase se naru. Oh, monkey way. ප්ලස් ලෙන්ස් එකක් දාලා මේක ඉස්සරහට කරාම අපි සමහර කට්ටිය දාලා පංකව කියව ගන්නත් පුළුවන්. මැග්නිෆිකේෂන් ඉන්ක්‍රීස් වෙනවා. ඒ ඒ ස්ටේට්මන්ට් එක කරෙක්ට් right? පණ ඊළඟ එක රිඩක්ෂන් ඉස් විෂුවල් ෆීල් ඉස් කොමන් ප්‍රොබ්ලම්. ඒක කියවල විෂුවල් ෆීල් එක අඩුයි. right? බලමු අපි ගිහිල්ලා මොකක්ද ඒක වෙන්නේ කියලා. ටච් එකෙන් දැන් බලන්න. ඔයගොල්ලන් අහලා තියෙනවද ජැක්ස් ජැක් ඉන් ද බොක්ස් ෆිනොමිනන් කියලා. right? right? දැන් බලන්න මෙන්න මේ වගේ හයි ක්ලාස් දාන එක්කෙනෙක්ගේ හයි ක්ලාස් දාන එක්කෙනෙක්ගේ දවවාන මේ ලෙන්ස් එක ලෙන්ටිකියුලර් කියලා හදන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ මේ වන් හයි ක්ලාස් ලෙන්ස් එකක් මෙතන තියෙන්නේ. ඔයාලා දැකලා තියෙන මේවට අපි සරලව කියන්නේ කැටරැක්ට් ග්ලාසස්. එහෙම නැත්නම් ඒකේ ග්ලාසස් කියලා. right? එතකොට ඒගොල්ලන්ගේ මේ රේස් යන විදිහ අනුව මෙන්න මේ වගේ ඒරියා එක ස්පොටෝම එකක් වෙනවා. ඒ කියන්නේ මෙන්න මේ වගේ විෂුවල් විෂන් එක පේන්නේ නැති වෙන ඒරියා එකක් වෙනවා. හරි, දැන් ඒක ඒක රින්ග් ස්පොටෝම එකක්. අපි දැන් මේ වගේ කියන්නේ අපේ ඇත්තටම විෂුවල් ෆීල් එක වල මෙන්න මේ වගේ රින්ග් එකක් මෙන්න මේ හැටි පේන්නේ. ඒක මැදින් පේනවා. මේ සයිඩ් එකෙන් බැලුවොත් පේනවා. මේ මැද හරිය ටග්ගා මේ හැටි පොඩි රින්ග් එකක් නේ. ඒකට ඒක වැඩි තේරෙන්නේ නැහො. රින්ග් ස්පොටෝම එකක් තියෙනවා. මේකෙදි වෙන්නේ තමයි අපි මෙතන මොකෙක් හරි කෙනෙක් හිටමු බල්ලෙක් කෙනෙක් හිටමුකෝ. බල්ලෙක් කෙනා මේ පැත්තෙන් පේනවා. එකපාරම බල්ලා පේන්නේ කොහෙ ගියා කියලා. එකපාරම මෙන්න මෙතෙන් මතුවෙනවා. අර හරියට නිකන් බොක්ස් එකක් ඇද්ද අර මේ වගේ ඔකල නැවතුන සෙල්ලම් බඩු කියලා. දැන් මේකට කියන ජැක්සින් ජැක් ඉන් ද බොක්ස් ෆිනොමිනන් කියලා. හරි, පෙනුණා නොපෙනී ගියා එකපාර හයි ටක් ගල මතු වුණා. රයිට්, ඔන්න මෙතන මම කිව්වේ මෙතන බල්ලෙක් එනවා වගේ පේනවා. හිටපුවම බල්ල එකපාරම මිසින්. ඇයි මේ ස්කොටෝම ඒරියා එකට අහුවෙන හින්දා එකපාර මේ ආපෝ පයින්න කොහෙන් පැනනද කියලා හිතා ගන්න බෑ. තේරුණාද? අන්න ජැක්සින් ද බොක්ස් ෆිනොමිනන්. හරි, ඒ වගේ දේවල් නම් මේ හයි ක්ලාස් ලෙන්ස් වල. මොකද ඒ කට්ටියගේ මේ ලෙන්ස් එකේ මේ යන රේ ඩයග්‍රෑම් එකේ මේ යන විදිය අනුව රයිට් මෙයාගේ මේ කියන්නේ මේ ඩිමිනිෂ් ෂේර් එකක් එනවා විෂුවල් ෆීල් එකේ. විෂුවල් ෆීල් එකේ ඩිමිනිෂ් ෂේර් එකක් එනවා. සාමාන්‍යයෙන් ලෙන්ස් එකක් මෙහෙම රවුමට මේ අපේ ඇහැට මෙහෙම රවුමට පේන ද විෂුවල් ෆීල් එක මෙයාට ඒක මේ ස්පොටෝම එකක් එනවා. රින්ග් ස්පොටෝම. ස්පොටෝම මීන්ස් ඩිමිනිෂ් ෂේර් එකයි within the visual field. ඔබ ගන්නවා රින්ග්. ස්පොටෝම මීන්ස් ද ඩිමිනිෂ් ෂේර් එකයි within the visual field. right? රින්ග් ස්පොටෝම එකක් එනවා මේ හයි ක්ලාස් ලෙන්ස් වලදී. ඒක ඩිස්ඇඩ්වාන්ටේජ් එකක්. ඉතින් මේක ගන්න තමයි අර ජැක්සින් ද බොක්ස් ෆිනොමිනන් කියන එක ඇති වෙන්නේ. right? එතකොට ඒත් එක්කම මේ ප්ලස් වැඩි වෙනවා හරි මයිනස් වැඩි වෙනවා හරි කියන්නේ ලෙන්ස් වල ඩිස්ටෝෂන්ස් එනවා. දැන් බලන්න හයි ප්ලස් ලෙන්ස් එකක් දැම්මොත් එහෙනම් බලන්න මේ ලෙන්ස් එකේ මෙන්න මෙහෙම ඩිස්ටෝෂන් එකක් එනවා මේ. අපි මේකට කියන්නේ පින් කුෂන් ඩිස්ටෝෂන්. මොකද්ද පින් කුෂන්? පින් කුෂන් ඩිස්ටෝෂන්. ඒක හයි ප්ලස් එක තමයි එන්නේ පින් කුෂන් ඩිස්ටෝෂන්. ඒක හයි මයිනස් එකට එනවා බැරල් ඩිස්ටෝෂන් කියලා. ඒකට කියන්නේ බැරල් එකක් වගේ පේන්නේ. හරි, ඒක ඔයගොල්ලෝ දන්නවා. ඔයගොල්ලන් රීඩින් ග්ලාස් එකද නේද? සමහර කට්ටිය එනවා මේ ප්‍රොග්‍රෙසිව් ලෙන්සස් එහෙම විශේෂයෙන් මෙයාට අපි ටිකක් රීඩින් එක පොඩ්ඩක් වැඩි කරලා දෙමු. එතකොට රීඩින් වැඩි කරලා දුන්නම මැද හරියට යාර අවශ්‍ය රික්වෙස්ට් පව එක අවශ්‍ය වෙන්නේ. එතකොට නැත්තම් පොඩි ෆ්‍රේම් එකක් තෝරගත්තම අපි රීඩින් පව විශ්ව වැඩි කරලා දෙමු. මෙයා චුට්ටක් කොහොමද ලස්සන පේන්නේ. ඇවිල්ලා කම්ප්ලේන් කරනවා කම්පියුටර් ස්ක්‍රීන් එක ඇදයි. මේ ළඟ බලන මේසෙ මෙතන රවුම් වෙලා පේන්නේ. එතකොට මේ හතරස් කොලයක් ගත්තම හාෆ් ෂීට් පේපර් එකක් ගත්තම මේක හරියට කොටුවට නැහැ. යට පැත්තෙන් ඇදයි නැත්නම් උඩින් මෙහෙම ටේප වෙලා ටේපරින් හරි මේස ළඟ මෙහෙම රවුම් වෙලා පේනවා. ඒ ඔක්කොම මොකද වෙන්නේ? ඕනරට ප්ලස් දෙන්න හොඳ නැහැ. හරි, ප්ලස් වැඩි වුණාම තියෙන ප්‍රශ්න. හරි, ප්ලස් විතරක් නෙමෙයි මේකේ තවත් දේවල් බලන්න තියෙනවා. නමුත් විශේෂයෙන්ම ප්ලස් වැඩි වුණාම ඔය වගේ ප්‍රශ්න. ඒක
හයි පාස් ලෙන්ස් එක එන්න පුළුවන් ඩිස්ටෝෂන් එක තමයි මේ පින් කුෂන් ඩිස්ටෝෂන් මේ බලන්න මේ ඔක්කොම ඇදලා මැද මෙහෙම ලස්සන තියෙන නමුත් ඉස්සරහට මේ බලන්න මේ පැත්තෙන් මේ වන් පේන ඇති මේ ඔක්කොම මේ ඇදලා තියෙන පින් කුෂන් ඩිස්ටෝෂන් පේනවද පින් කුෂන් ඩිස්ටෝෂන් ඒක පින් කුෂන් ඩිස්ටෝෂන් එක කියන්නේ ප්ලස් ලෙන්සස් වල තියෙන හරි ප්‍රොබ්ලම් එකක් ඒක මයිනස් ලෙන්ස් වල ඕකේ තියෙන අනිත් පැත්ත බැරල් ඩිස්ටෝෂන් පැහැදිලිද රයිට් ඒක මතක තියාගන්න එහෙනම් අපි යමු අපි අද දවසට අවසාන ප්‍රශ්න ස්කෝප් එක තව එකක් තියෙනවා නමුත් අපි වෙන නද කරන්න වෙලා මදි බලමු බලන්න මම පළවෙනි එක ස්කෝප් කරා දෙවෙනි එක b reduction in visual field is common problem aphakic glasses වල මම අපි කරගන්නේ aphakic glasses එකන high pass lenses තියෙන ඒ වගේ reduction in visual field is a common problem visual field problem එකක් තියෙනවද ඔව් ඕගොල්ලෝ නනද rings කොටම එකක් තියෙනවා කියලා ඒක visual field එක problem එකක් ඒක ඒක හරි නේද right okay අනේ right is correct okay but next one see pin cushion distortion of the visual field balana field එකේ තියෙනනේ pin cushion distortion ඔක්කොම මේ මැද වෙලා පේන්නේ pin cushion distortion එතකොට මේක හරිද වැරදිද මො high class lenses cause pin cushion distortion මේක හරි right d rings photoma of aphakia is created by the prismatic effect of the lens lens එකේ තියෙන thickness එක අනුව අර මං කිව්වේ rings photoma එකක් හැදෙනවා කියලා දැන් ඔබ දන්නවා ඒකත් හරි කියලා නේ හරි right okay බලන්න next one using head turning rather than eye movement to change gaze direction can prevent jack in the box phenomenon අර මේ jack in the box phenomenon කියන එක දැන් යකේ දැන් ඕගලන්ට ඒ ඕගලන්ට කියන්නේ ඕගලන්ට නෙමෙයි හරි ඒ පාවිච්චි කරන කට්ටියට ඒ high pass lens එක දැම්මම හැම වෙලෙම දැම්මම ඒක visual field එකක් අඩු වෙන එක ඇතුලෙන් බලන්න එපා හරිද එතකොට මේක හැම වෙලෙම ඔළුව හරවන්න ඕනේ හරි සෙන්ටර් එකෙන් බලන්න ඕනේ ඔළුව හරවන්න ඕනේ කණ්ණාඩි නැත්නම් ඇහැ හැරෙව්වොත් එහෙම මොකද වෙන්නේ අර ජැක් ඉන් ද බොක්ස් ෆිනොමිනන් එක වැඩි ඇහැ හැරවලා බැලුවොත් මේ ටග්ගල ඇහැ හැරෙව්වොත් එහෙම මොකද වෙන්නේ අර රින්ග්ස් ෆොටෝම එක ඇතුලේ වැටෙනවා එතකොට හැබැයි ඒක මේ ඔළුව හැරෙව්වොත් එහෙම හැමදේම බලන්න ඔළුව හැරෙව්වොත් එහෙම අන්න ඔළුව හැරෙව්වොත් එහෙම ජැක් ඉන් ද බොක්ස් ෆිනොමිනන් එක අඩු කර ගන්න පුළුවන් හැබැයි ඒක නෙවෙයි හැම වෙලෙම ඔළුව හරවන්න ඕනේ හැබැයි ඇහැ හැරවලා බැලුවොත් එහෙම මෙහෙම ජැක් ඉන් ද බොක්ස් ෆිනොමිනන් එක නේද එකපාරම බල්ලා එනවා මේ පැත්තෙන් ආව බල්ලෙක් පේන්නේ නැතු ගියා ටක් ගලොන්න ආපහු මෙන්න ආව මැදට කොහෙන් ආවද නැහැ ජැක් ඉන් ද බොක්ස් ෆිනොමිනන් අනේ ඒක පැහැලිද නැහැ මම හිතන්නේ ඔබට පැහැලි වෙන්නේ නැති ඒක ඉතින් හැබැයි ඒක මෙයා ඔළුව හරලා බැලුවොත් නේද ඔළුව හැරුවොත් එහෙම බල පියුපිල් එක හරහා ලෙන්ස් එක මැදින් හරියට මෙහාට මෙන් හැරෙනවනේ ඒක රොබෝ කෙනෙක් වගේ තමයි මේකවල බලන්නේ හැම වෙලෙම රොබෝ වගේ තමයි බලන්නේ නේ හරියටම බලන්න ඕනේ පොඩ්ඩක් ඇහැ හරලා විෂුවල් ෆීල්ඩ් එක එහෙම අඩු මෙහෙම ඇහැ හරවලා බලන්න කටිය අඩු ඉතින් ඒගොල්ලන්ට මේ වගේ කතන්දර ඇතුනේ ඉතින් මේ එකේ ඒ වගේ ග්ලාසස් ලික් කර එක කරන එක ඒතරම් හොඳ දෙයක් නෙමෙයි නමුත් ඒ දවස්ලේ කරා දැන් ඒකට ඔප්ෂන්ස් තියෙනවා රයිට් එතකොට මෙතන මේ වන් මේ කියලා තියෙන්නේ using the head turn rather than eye movements කරනවට වඩා head turn එක රයිට් එක එක පැත්තට හැදුවම can prevent jack in the box phenomenon එතකොට jack in the box phenomenon එක ඒ ඇහැ ඔළුව හරවලා බැලුවොත් එහේ හරවනකොට ඒක අඩු කර ගන්න පුළුවන් ඒතර ඒක හරි නේද එතකොට ඒක හරි ඕකේ රයිට් එතකොට එහෙමනම් අපි දැන් මම හිතන්නේ කය එකයි කාලක් විතර මම හිතන්නේ ගියා ඒකෙන් අපි අදට මම හිතන්නේ නතර කරමු මොකද මම තව මේ ප්‍රශ්නයක් අරගෙන ආවා හොඳ ලස්සන ප්‍රශ්නයක් ඒක ඔයගලන්ට ඒක අපි මම හිතන්නේ next week එක අපි discuss කරගමු right එතකොට next week එක කියන්නේ අද සැටර්ඩේනේ next wednesday මොකද දැන් lockdown period එක ආපහු දික් කරානේ දික් කරන දෙයක් නෑ අපි ගෙවල් වලින් ඉන්න වෙනවා ඉතින් අපි දන්නවා ගෙවල් ඉන්නෙම නැහැ ඉතින් අපේ කට්ටිය ගිහිල්ලා හිමිට වැඩ ටික කරගන්න ඕනේ ප්‍රශ්නයක් නෑ පරිස්සමෙන් වැඩ ටික කරගන්න පරිස්සමෙන් ඉන්න එහෙනම් අපි ආවෝ next wednesday හම්බෙමු ඔබන්ට discuss කරගන්න ඕනේ මොනා හරි අලුත් දේවල් දැනගන්න ඕනේ දේවල් කියනවා නම් මට පොඩ්ඩක් මේ මට inbox කරන්න එතකොට මම ඒ දේවල් address කරන්න අදත් මම මේ චොට්ටක් තෝරගත්තේ ඔයගේ කට්ටිය පොඩ්ඩක් ඒ ප්‍රශ්න ආදින මම හැබැයි අර රෙටිනොස්කෝප් වල තව මට ප්‍රශ්න ගොඩක් තියෙනවා සාකච්ඡා කරන්න ටිකක් interesting ඒවා මම ඒ ටිකක් පොඩ්ඩක් සාකච්ඡා කරමු ඉස්සරහට. right එහෙනම් පරිස්සමෙන් ඉන්න සියලු දෙනාට බොහොම ස්තුතියි. එහෙනම් සුබ දවසක්. have a great day. bye. thank you Mr.